ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක්. ඔබ මේ එක්ව සිටින්නේ සස්නක සංසදය මගින් සංවිධානය කරනු ලබන Lead Yourself දීපව්‍යාප්ත නායකත්ව හා පෞරුෂ සංවර්ධන වැඩසටහන් මාලාවේ දෙවන සැසිවාරයත් සමගින්. අද දිනේදීත් සෝදානම් අනාගතයේ වෙනුවෙන් අනාගත ලෝකයේ වෙනුවෙන් අනාගත භූමිය වෙනුවෙන් අවශ්‍ය කරන පෞරුෂයක් නායකත්වයක් සහ වගකීමක් සිවුරු මතට ගත හැකි ශක්තිමත් පරම්පරාවක් නිර්මාණය කරනුවස් සස්නක සංසදය මගින් සංවිධානය කරනු ලබන Lead Yourself වැඩමුළු මාලාවේ දෙවන පඩිපෙළට තරණය කරයි. අද දිනේදීත් සෝදානම්ව සිටිනවා පෙර සැසිවාරයේදී මෙන්ම තම ජීවිතයට සහ තම අනාගත සැලසුම් වලට බෙහෙවින් වැදගත් වන කරුණු කාරණා රැසක් සමගින් ඵලදායී කටයුත්තක් අද දිනේදී සිදු කිරීම සඳහා. ඉතින් අදත් අපිත් එක්ක සුවිශාල පිරිසක් එකතු වෙලා සිටිනවා මාර්ගගත තාක්ෂණික ක්‍රමවේද ඔස්සේ. ඉතින් ඒ සෑම ඉතාමත්ම ගෞරවයෙන් පිළිගැනීමයි අපට ප්‍රථමයෙන් ඉදී තිබෙන්නේ. ඒ වෙනුවෙන් අද දිනේ සස්නක සංසදයේ ආරාධනය පිළිගෙන මෙම අවස්ථාවට අපිත් එක්ක එකතු වෙනවා සුපුරුදු පරිදි ආයතනික අධ්‍යක්ෂ මානව සම්පත් තොරතුරු තාක්ෂණික සහ උපාය මාර්ගික කළමනාකරණය පිළිබඳ ගරු උපදේශක නව්‍ය දැක්මක නායකයෙකු වන ඉංජිනේරු ගාමිණී නන්ද ගුණවර්ධන මැතිතුමන් එතුමන් සුපුරුදු පරිදි අද දිනේදී අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. එතුමන් උගත්දේ එතුමන්ගේ ප්‍රායෝගික සහ න්‍යායික අත්දැකීම් අපිත් එක්ක බෙදා හදා ගනිමින් ශක්තිමත් පරම්පරාවක් අනාගත ලෝකයට දායාද කිරීම සඳහා සස්නක සංසදයේ Lead Yourself වැඩමුළු මාලාවත් එක්ක අද දිනේ අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඒ වගේම මතක් කරනවා එක්සත් ජාතීන්ගේ සංවිධානයට අනුබද්ධ ජාත්‍යන්තර වෙළඳාම පිළිබඳ ලෝක සංවිධානයේ සහ ඇමරිකාවේ වොෂින්ටන්හි පිහිටි ලොව ප්‍රමුඛ පෙළේ උපදේශක සමාගමක් වන ඩිලොයිට් කන්සල්ටින් සමාගමේ ගරු අධ්‍යක්ෂ සමාවන් ගරු උපදේශක ශ්‍රේෂ්ඨාධිකරණ නීතිඥ ආර්ථික විශේෂඥ බාහිර කතිකාචාර්ය HNB ෆයිනෑන්ස් සමාගමේ ගරු අධ්‍යක්ෂ සාස්නක සංසදයේ ගරු සභාපති හසිත විජේසුන්දර මැතිතුමන් එතුමන්ව ඉතාමත්ම ගෞරවයෙන් සිහිපත් කරනවා මේ මොහොතේදී. ඒ වගේම මෙම අවස්ථාවට පැමිණ සිටින සසනක සංසදයේ සරසවිපිය ගැට ප්‍රධානම ව්‍යාපෘති යටතේ අද දිනේදීත් Lead Yourself වැඩමුළු මාලාව සම්බන්ධීකරණය සහ සංවිධාන කටයුතු සිදු කරන සියලුම ගෞරවනීය සංවිධායකවරුන් මෙම අවස්ථාවට ඉතාමත්ම ගෞරවයෙන් පිළිගන්නවා. ඒ වගේම Lead Yourself වැඩමුළු මාලාවේ ගිය වසරේ සංවිධායකවරුන් අපගේ ආරාධනෙන් අදත් අපගේ දෙවන සෙසුවාරයට එකතු වෙනවා. ඒ සමත් ඉතාමත්ම ගෞරවයෙන් පිළිගන්නවා. මේ වගේම සස්නක සංසදයේ සියලුම බලකණු නායකයින් ඉතාමත්ම ගෞරවයෙන් ඔබ සමත් මෙම අවස්ථාවට පිළිගන්නා අතරම අද දිනේ Lead Yourself වැඩමුළු මාලාව දීපව්‍යාප්ත නායකත්ව හා පෞරුෂ සංවර්ධන වැඩසටහනත් එක්ක දෙවන සැසිවාරයත් එක්කත් එකතු වෙන අපගේ ගෞරවනීය විද්‍යාර්ථීන් ඇතුළු සියලුම තරුණ පරපුර ඉතාමත්ම ගෞරවයෙන් මෙම සුවිශේෂ අවස්ථාවට පිළිගනු ලබනවා. ඉතින් අද දිනේදීත් අප සෝදානම් Lead Yourself වැඩමුළු මාලාව ඉදිරියට රැගෙන යාම සඳහා ප්‍රථමයෙන්ම ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා අපගේ ආරාධනය පිළිගෙන නිතැතින් සස්නක සංසදයත් එක්ක අත්වැල් බැඳ ගනිමින් තම සහයෝගය අනාගත පරපුරට ලබා දෙමින් සිය ශක්තිය අනාගත පරපුර තුළ රෝපණය කිරීමට නිතැතින් උත්සාහ දරන සහ ඒ වෙනුවෙන් කැපවන ආයතනික අධ්‍යක්ෂ මානව සම්පත් තොරතුරු තාක්ෂණික සහ උපාය මාර්ගික කළමනාකරණය පිළිබඳ උපදේශක නව්‍ය දැක්මක නායකයෙකු වන ඉංජිනේරු ගාමිණී නන්ද ගුණවර්ධන මැතිතුමනි ඔබතුමන්ට ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා පෙර සැසිවාරය අපේ ආරම්භක සැසිවාරයේ කටයුතු කොයි විදිහට සිද්ධ වුණේ කියලා එතුමන්ගේ හඬින් මතකාවර්ජනයක් සිදු කරමින් මෙහි ආරම්භයේ සනිටුහන් කිරීම සඳහා ගෞරවයෙන් ඔබතුමන්ට ආරාධනා කර සිටිනවා. සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම අද අපි සම්බන්ධ වෙන්නේ සස්නක සංසද වැඩසටහනේ දෙවෙනි වැඩමුළුවට. අපි අර කලින් කිව්වා වගේ සාන් පුතා කිව්වා වගේ මම ඉස්සෙල්ලාම අපි පහුගිය සතියේ කරපු වැඩ කටයුතු පොඩක් ආවර්ජනය කරමු. අපේ සහභාගී වුණු තුල පුතාලට ඒ ගැන මතකක් ලබා ගන්නත් ඊට පස්සේ සමහර විට මෙතන ඉන්න පුළුවන් අලුතෙන් අද අපිත් එක්ක එකතු වෙන දූලා පුතාලා ඉන්නත් පුළුවන්. ඒගොල්ලන්ටත් පොඩි ප්‍රවේශයක් ගන්න පුළුවන් වෙන විදිහට අපි ගිය සතියේ කරපු දේ ගැන ඉස්සෙල්ලාම අපි ආවර්ජනයක් කරලා ඒවයින් ගත යුතු කරුණු හඳුනාගෙන අපි ඊළඟට ඉදිරියට යමු. මම ඒ වෙනුවෙන් මම බලාපොරොත්තු වෙනවා මගේ ස්ක්‍රීන් එක මම ෂෙයා කරන්නම්.
අපි 7 වෙනිදා මැයි 7 වෙනිදා අපි කතා සම්බන්ධ වෙලා මූලික කාරණයක් දුන්නා. ඒක අපි ක්‍රියාකාරකමක් හැටියට කරන්න. ඒ වගේම ක්‍රියාකාරකමක් හැටියට කරනවට වඩා ඔය දරුවන්ට සෑහෙන දේවල් ඉගෙන ගන්න පුළුවන් කියලා මම කිව්වා. මෙන්න මෙහෙම පේපර් ආටිකල් එකක් තියෙනවා. මේක මීට හුඟක් කලින් අවුරුද්දවල 2011 පත්තරේ පළවුණු ලිපියක්. නමුත් මම හිතන්නේ මේක අදටත් වළංගුයි. මේකේ මට පොඩ්ඩක් ෆීඩ්බැක් එකක් දෙන්න පුළුවන් මේ දරුවන්ට. ඔයගලන්ට මම හිතන්නේ chat box එකෙන් පුළුවන් මේක කියවුවා ඒක කියවුවද නැද්ද කියලා පොඩ්ඩක් මට ෆීඩ්බැක් එකක් දෙනවද? මම හිතනවා එහෙම දුන්නොත් මට ඒක ප්‍රයෝජනවත් වෙයි කියලා. හරි මම හිතන්නේ සෑහෙන දෙනෙක් දරුවෝ කියවලා තියෙනවා. ඉතාමත්ම හොඳයි. අපිට කවුරු හරි කියවපු දරුවෙක් කියනවාද මේකෙන් ඉගෙන ගන්න තියෙන එක කාරණයක්. ගොඩක් අය කියනවා කියවුවා කියලා. මොකද මටත් මේක කියවුවාම මේක මගේ නිකන් ඔළුවට වැදුනා. දැන් මට පොඩ්ඩක් කියවනවාද ওই දරුවෙක් එක දරුවෙක් දෙන්නේ කියන්න මේකෙන් ඕගොල්ලෝ ජීවිතේට එකතු කරගත්ත දෙයක් බලන්න බලන්න. chat box එකේම දාන්න. මම එදත් කිව්වා හුඟක් වෙලාවට අපි ඉගෙන ගන්නවා කියලා කියන්නේ අපි දැනුම එකතු කර ගන්නවා. උගත්කම කියලා කියන්නේ මම කිව්වා තව කෙනෙක්ගෙන් ගතපු දේ. ගෙන් ගත්ත දෙයට තමයි උගත්කම කියන්නේ කියලා. නමුත් උගත්කම කියන එක තමන්ගේ කරගත්තේ නැත්නම් ඒක තමන්ට ගැළපෙන පරිදි ඒක ප්‍රායෝගිකව යොදා ගන්න බැරි නම් තමන්ට ජීවිතේට එකතු කරගත්ත දේවල් වලින් ගන්න තියෙන ප්‍රයෝජන බොහොම අඩුයි. විශේෂයෙන්ම දැන් අද වගේ කාලයක වෙනකොට දැනුමට ඕනෑ තරම් ඉඩ තියෙනවා. ඔව් අපේ එක දරුවෙක් අත උස්සනවා මට පොඩ්ඩක් ඒක මැසේජ් බොක්ස් එකේ දැම්මොත් කරන්න ඔයා ඉගෙන ගත්තද එහෙම නැත්තම් කතා කරත් කමක් නැහැ ඉඩ දෙනවා නම් අපේ ඇඩ්මිනිස්ට්‍රේටර් ඉඩ දෙනවා නම් කතා කරත් කමක් නැහැ පුළුවන් ද අපේ ඇඩ්මිනිස්ට්‍රේටර්ට ඉඩ දෙන්න පුළුවන් ද ඒතරොට කතා කරන්න පුළුවන් පොඩ්ඩක් අපි කතා කරන්න කියවම හොඳයි කතා කරන එක. හරි කීප දෙනෙක්ම chat box එකේ තියලා තිනවා. ඒවට ගැලපෙන තමන් ගතපු කරුණු ලියලා තියෙනවා. ඉතාමත්ම හොඳයි. කියන්නේ තමන්ට ස්ථාවරයක් තියෙන්න ඕනේ. එක දරුවෙක් කියලා තියෙනවා. තමන්ට තමන්ගේ කියලා ස්ථාවරයක් තියෙන්න ඕනේ කියලා. rather than memorizing, we should explore and improve our own knowledge කියලා තියෙනවා. By creativity. ඊට පස්සේ education system is a one size fits all, not tailored to each individual separate. ඔය එක හරි මූලික දැනුම විතරයි ලබා දෙන්නේ. තමන්ට ගැළපෙන දේ තමන් තෝරාගෙන තමන්ගේ මාර්ගය තෝරා ගැනීම තමන් මත තමයි රඳාපවතින්නේ. ඒ වගේ නෙකුත් කරුණු කියලා තියෙනවා. බොහොම හොඳයි. දැන් මම අනිත් කියව නැති දරුවන්ටත් මම යෝජනා කරනවා නැවත වාරයක් මේ ආටිකල් එක කියවන්න. මේක හරිම ලස්සන ආටිකල් එකක්. ඒකෙන් තේරෙනවා අපේ සමාජයේ තියෙන මේ ව්‍යසනය මොකක්ද කියලා. අපි සමහර විට උපාධි ගන්නවා, ඊට පස්සේ පශ්චාත් උපාධි ගන්නවා, ඊට පස්සේ සමහරට ආචාර්ය උපාධි ගන්නවා. එහෙම නැත්නම් වෘත්තිමය සුදුසුකම් ගන්නවා. මේ සියලුම දේ දැනගත්තත් Tamanට වෘත්තීය වේදිකයක් හැටියට සමාජයේ වග කියන පුරවැසියෙක් හැටියට කටයුතු කරන්න සමහරට දැනුමක් නැහැ. පොතකින් ගත්ත දෙයක් Taman තව කෙනෙකුත් එක්ක ෂෙයා කරනවට හරියන්නේ ඒක ප්‍රායෝගිකව උදව ගන්න බෑ. ඒකෙන් තමයි මේක කියවන්න. කියවි මම හිතන්නේ ඉතාමත්ම වැදගයි. ඊළඟට මම ඔයගලන්ට පැහැදිලි කරා අපි හුඟක් වෙලාවට ජීවිතේ අපි බොහොම සුවපහසුව ඉන්නවා. අපි ඉන්නේ පොඩි අපේම ලෝකෙක. ඒ අපේම ලෝකේ තමයි මම උදාහරණයකට ගත්තේ මේ නිකන් ලිඳේ ඉන්න මැඩියා වගේ කෙනෙක්. ලිඳේ ඉන්න මැඩියට මේ ලිඳෙන් පිට ලෝකයක් නැහැ. ඒ වගේ තමයි අපිත් අපේම ලෝක හදාගත්තාම සමහර දේවල් අපි දන්නෙත් නැහැ. දන්නේ නැති බව දන්නෙත් නැහැ. දැනගන්න උවමනාවකුත් නැහැ. එතකොට ඒ කියන්නේ අර ඉන්ක්ලුසිව් මයින්ඩ් එකක් එහෙම නැත්නම් අර අලුත් දේවල් හොයාගන්න උවමනාවකුත් නැති වුනහම අපි එක තැනම පල් වෙනවා. එතකොට එහෙමනම් මේක වෙනස් කරගන්න අපි මොකද්ද කරන්නේ? මේක වෙනස් කරගන්න නම් අපිට තියෙන්න ඕනේ විපාසයක් තියෙන්න ඕනේ නැවත නැවත ඉගෙන ගන්න. මේ නැවත නැවත ඉගෙන ගැනීම හරහාම තමයි
අපිට යම් කිසි දෙයක් අලුතෙන් මුහුණ දුන්නාම අභියෝගයක් මුහුණ දුන්නාම ඒ හරහා අපි අවතීර්ණ වීමෙන්ම තමයි අපි දන්නේ නැති බව දන්නකම් අපි බොහොම සුවපහසුව ඉන්නවා. ඊට පස්සේ අපි දන්නේ නැති බව දැනගත්තාම අපි අපහසුතාවයටපත් වෙනවා. අපි අවිනිශ්චිතභාවයකට එනවා. ඊට පස්සේ අපි ඊට පස්සේ නැවත නැවත ඒක කිරීම හරහා පරිචයක් ලබාගෙන ඒ ශේෂ්ත්‍රයේ ප්‍රවීණයෙක් වෙනවා. මේකට මම උදාහරණයකුත් අරගෙන මම පැහැදිලි කරා. යම්කිසි කෙනෙක් වාහනයක් කෙලවන්න දැකලා නැත්නම් එයා ඉස්සෙල්ලා පළවෙනි කොටුවේ ඊට පස්සේ දැක්ක දවසේ ඉඳන් එයා දෙවෙනි කොටුවට එනවා. ඊට පස්සේ එල් බෝඩ් එකක් ගහගෙන එලවනවා නම් තුන්වෙනි කොටුවට ගිහිල්ලා හොඳට වාහනේ එලවන්න පුළුවන් නම් හතරවෙනි කොටුවට එනවා කිව්වා. මේක අපි ගත කරන අපි මේ ලෞකික ජීවිතයටත් මේක අදාළයි. අපේ බුදුරජාණන් වහන්සේ පැහැදිලිවම කිව්ව එකක් තමයි සුනාත ධාරයත චරාත. උන්වහන්සේ කිව්වේ හොඳින් අහුම්කම් දෙන්න ඒක ධාරණය කරගන්න ඒ අනුව කටයුතු කරන්න. අපිට ලෞකික ලෝකයේ වුණත් ලෝකෝත්තර ලෝකයේ වුණත් මේන් පිට වෙන කෙටි මාර්ග නැහැ. ඒ වගේම උන්වහන්සේ තව තැනක් කිව්වා තං සුනාත සාදුකම් මනසිකරවත වාසිස්සාන. තමන් හොඳින් අසා ගන්න, ධාරණය කරගන්න, නැවතත් භාවිතයට ගන්න. මෙතනින් එහා තමන්ට කිසිම ශේෂ්ත්‍රයක ප්‍රවීණයෙක් වීමේ කෙටි මාර්ග නැහැ. දැන් අපේ ශේෂ්ත්‍රවල අපිට තියෙන විශේෂම තියෙන මූලික ගැටලුවක් තමයි අපි ගත්තොත් එහෙම වෛද්‍ය වෘත්තිය ගත්තොත් එහෙම වෛද්‍ය වෘත්තියේ වැඩසටහන තුලම යම් කිසි දුරකට ඒකේ පුහුණුවක් දෙනවා. ඒ පුහුණුව දීම හරහා ඕන් යම් කිසි දුරකට ඒකේ ප්‍රවීණයන් වෙනවා අඩු වැඩි වශයෙන්. ඉංජිනේරු ශාස්ත්‍රය ගත්තාම සමහර විට උතන අඩුපාඩුවක් තියෙනවා. මොකද අපි වැකේෂන් ට්‍රේනින් එහෙම නැත්නම් වෘත්තීය පුහුණුවට අපි අරිනවා නිවාඩු කාලවල ඒ ගියාම සමහරට අපිට ඒ ලැබෙන තැන අපි හරියට ඒක ප්‍රයෝජනෙට ගත්තේ නැත්නම් අපිට ඒ ලැබෙන්න ඕනේ පරිචය ලැබෙන්නේ නැහැ. ඒ විතරක් නෙමෙයි එතනින් එහාට ගියාම Tamanට රැකියාවකට ගියාමත් ඒ රැකියාවේදී Tamanට ගැළපෙන තැනක් හම්බුනේ නැත්නම් Tamanගේ කාලේ නාස්ති කරනවා. ඒකට කිසිම අවස්ථාවකට Tamanට ප්‍රායෝගිකව ඉංජිනේරු වෘත්තියේ ක්‍රියාමාර්ගය යොදවන්න ලැබෙන්නේ නැහැ. ඒකට මම මෙතෙන්දී කැමතියි ඒ දරුවන්ට කියන්න හුඟක් වෙලාවට යම්කිසි කෙනෙක් ඔයගොල්ලෝ අලුතෙන්ම පළවෙනි වතාවට රැකියාවකට යනකොට විශේෂයෙන්ම රජයේ සේවය නම් සමහරට අපිට ටිකක් ඒක අමාරුයි. නමුත් පෞද්ගලික මට්ටමේ යනවනම් අපි තෝරාගැනීමේදී තෝරගන්න ඕනේ Tamanට වඩා පුළුල් ශේෂ්ත්‍රයක දැනුම ලබා ගන්න පුළුවන් ආයතනයක්. එතකොට එතන වැදගත් වෙන්නේ කවුද? ඒ ආයතනයේ තමන්ගේ බොස්. එහෙම නැත්නම් තමන්ගේ ප්‍රධානියා, තමන්ගේ සුපර්වයිසර් තමයි වැදගත් වෙන්නේ. එයාට පුළුවන් ඔයාගේ මුළු ජීවිතේම හදන්නත් පුළුවන්. එයාට පුළුවන් මුළු ජීවිතේම කඩන්නත් පුළුවන්. ඒකෙන්ද ආයතනයකට යනකොට මුලින්ම බලන්නේ ඒ ආයතනයේ තමන්ගේ ඉහළ නිලධාරියා කවුද කියන්නේ. ඒ හරහා තමයි තමන්ට මේ දැනගැනීමේ, ඉගෙන ගැනීමේ පරිචය තමන්ට දියුණු කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඊළඟට මම කියව කතාවක් මේ ඉගෙන ගැනීම කියන එක මැල්වින් ටෆ්ලර් කියන ලේඛකයා කියනවා. එයා හුඟක් පොත් ලියලා තියෙනවා. එයා කියනවා අපේ මේ 21 වෙනි සියවසේදී අපිට වෙන හානිය මොකද්ද? අපි ඉල්ලිටරේට් කියලා කියන්නේ. ඒ කියන්නේ අපි උගත්කමක් එහෙම නැත්නම් දැනුවත්කමක් නැහැයි කියලා කියන්නේ කියවන්න ලියන්න බැරි අය නෙමෙයි. කියවලා ලියලා යම් කිසි දෙයක් ඉගෙන ගත්ත අයට ඒක යාවත් කාලින කරගන්න බැරි නම් කරපු දේ අයින් කරලා අලුත් දෙයක් ඉගෙන ගන්න බැරි නම් යාවත් කාලින කරගන්න බැරි නම් අන්න ඔවුන්ට ජීවිතේ ඉදිරියට යන්න බැරි වෙනවා. මේකට මම උදාහරණයකුත් මම කිව්වා. දැන් අලුතෙන් මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් එහෙමත් සමග හුඟක් වෙලාවට දැනුම මත පදනම් වූ වෘත්තීන්ට තනක් නැතුව යනවා කියලා කියනවා. උදාහරණයකට මම ගත්ත ශේෂ්ත්‍ර දෙකක්. එකක් තමයි නීතිඥ වෘත්තිය. මොකද නීතිඥ වෘත්තිය කියන එකේ කේස් ස්ටඩීස් හරහා තමයි හුඟක් වෙලාවට යන්නේ. පරණ කේසස් වල රෙෆරන්සස් වලින් යන්නේ. ඊට පස්සෙත් වෛද්‍ය වෘත්තියත් යම් පැතිකඩක් මම ගත්තා. ඒකත් මම පැහැදිලි කරා ඒ උන්ට තියෙන රස්සාවල් හිමි වෙනවා. ඒ වගේම ලංකාවේ නම් ඉංජිනේරුවන්ට 95%කටම රස්සාවල් නැති වෙනවා. මොකද ලංකාවේ ඉංජිනේරුවෝ 95%ක් කරන්නේ ඉංජිනේරුවෝ කළ යුතු වැඩ නෙමෙයි. එතකොට අපිට පුළුවන් වෙන්න ඕනේ අපි කරන කාර්යය තුළ රාජකාරිය තුළ අපිට යම්කිසි නිර්මාණශීලීත්වයක් නව දැක්මක් නව කෝණයකින් ප්‍රශ්න දිහා බලන්න බැරි නම් එතකොට තමන්ගෙන් ඒ ආයතනයට එකතු වෙන අගය දාමයට එකතු වෙන අගය ඉතාමත්ම අඩු වෙනවා. එහෙමනම් අපි
අපි අපේ ජීවිතේ කොටසක් කරගන්න ඕනේ නැවත නැවත තමන්ගේ ජීවිතයට දැනුම එකතු කර ගැනීම කියවීම නෙමෙයි උගත්කම නෙමෙයි දැනුම එකතු කර ගැනීම ප්‍රායෝගිකව තමන්ගේ කරගන්න ඕනේ ඊළඟට ඒ වගේම තමන්ට ඒ අවස්ථාවට තියෙන විදියට අපේ සමාජීය පරිවර්තනයන් එක්ක ඕනේ ඊළඟට මම ගෙන ආපු කාරණේ තමයි වැදගත් කාරණේ තමයි අපි මේ ලස්සනට ඉන්නවා ලස්සනට අපි ඇඳලා අපි වෙනුවෙන් ගොඩක් දේවල් අපි කියලා අපි ප්‍රතිරූපයක් හදාගෙන ඉන්නවා අපි වෙනුවෙන් ගොඩක් දේවල් කරනවා අපි මේ සියලුම දේවල් කරන්නේ සුව පහසුව ජීවත් වෙන්න සතුටෙන් ජීවත් වෙන්න මම සතුටෙන් ජීවත් වෙන්න මම සුව පහසුව ජීවත් වෙන්න මම යම් කිසි දෙයක් ඇචීව් කරන්න කියලා මම ඒ උනාට පැහැදිලි කරලා ඔය දරුවන්ට කිව්වා මෙතන මම කියන්නේ කවුද මම කියන්නේ මේ අපේ තියෙන මේ භෞතික ශරීරයද එහෙම නැත්නම් අපේ මනසද ඒ මනස කියන එක කොච්චර ප්‍රබලද කියන එක පින්තූරයක් තමයි මෙතන දාලා තියෙන්නේ ඔය දරුවෝ වීඩියෝ එක බලන්න ඇති කියලා මම හිතනවා මම මේ කියන දේවල් රත්තරන් වගේ බලන්න ඒ වටිනකම නිම කරන්න බෑ අපි මේව ගැන හොයාගත්තේ අපිට අවුරුදු 40 50 වුණා එතකොට ඔය දරුවන්ට ඒ දැනුම දැන් ලැබෙනවා කියලා කියන්නේ ඕගොල්ලන්ට අවුරුදු 30ක ලීව් ෆ්‍රොක් කරන කාලයක් ලැබෙනවා. අවුරුදු 40ක ලීව් ෆ්‍රොක් කරන කාලයක් ලැබෙනවා. ඒකෙන්ද කරුණා කරලා කාලය හොයාගෙන මේවා බලන්න මේ බොබ් ප්‍රොක්ටර් තමන්ව පාලනය කරන්න. මනස තමයි වැදගත්ම වෙන්නේ මේ මම කියලා කියන්නේ අපේ මේ මනසේ කොටසක් තමයි ඉදිරියට යන්නේ මේ කල්ප කාලාන්තරය තුල කියන එක මම පැහැදිලි කරා. ඊළඟට මම ගෙනාව අදහසක් අපිට ජීවිතේ ඉදිරියට යන්න අපේ දක්ෂතාවයේ නිපුණතාවයට වඩා වැදගත් වෙන්නේ අපේ ආකල්පය කියලා. එතකොට ඒ ආකල්ප කොච්චර වැදගත් වෙනවද කියලා පැහැදිලි කරන්න මම පෙන්නුවා ඒ දරුවන්ට වීඩියෝ එකකුත් අර ඉන්ටර්විව් එකකදී උත්තර දෙන විදිය. තමන්ට තමන්ගේ කියලා ස්වාධීන මතයක් තියාගෙන තමන් වෙනුවෙන් තමන්ට පෙනී හිටින්න පුළුවන් වෙන්න ඕනේ. අපි පසුව මම හිතන සාකච්ඡා කරමු අපේ සමහර දරුවෝ හොඳ ප්‍රශ්න අහලා තිබුණා මේ ආකල්පය කියන එක ගැනම ඒකට ගැළපෙන විදිහට අපි ඒක සාකච්ඡා කරමු සාකච්ඡාවට එකට යමු එතෙන්දී තව මම පෞරුෂත්වය කියන එක හැදෙන්නේ ඒ පුද්ගලයා තුල තියෙන ආකල්ප ඒ පුද්ගලයාගේ තුල තියෙන ආකල්ප පුද්ගලයාට පිටින් අය වෙන මේ නිර්ණය කරන එකට තමයි පෞරුෂත්වය කියන්නේ. පෞරුෂත්වය කියන එක තමන්ට පේන දෙයක් නෙමෙයි. පෞරුෂත්වය පේන්නේ අනිත් අයට තමන්ගේ තියෙන ආකල්ප. එතකොට පෞරුෂත්වයට හොඳ වචනයක් තමයි personality කියන එක. Personality කියන්නේ personal reality of yours interpreted by others. ඒක තමයි පෞරුෂත්වය. එතකොට personal reality එක පිටිපස්සේ තමයි තමන්ගේ ආකල්ප ගොනු වෙලා තියෙන්නේ. ආකල්ප කොයි විදිහටද හැදෙන්නේ කියන එකත් ආකල්ප සහ විනය සම්බන්ධයෙන් ප්‍රශ්න අහලා තිබුණා. අපි ඒක කතා කරමු. කොහොමද ඒක ගැලපෙන්නේ කියලා. ඊළඟට මම කිව්වා අපේ මනසේ කොටස් දෙකක් තියෙනවා කිව්වා ක්‍රියේටිව් මයින්ඩ් එක සහ ලොජිකල් මයින්ඩ් එක. අපේ වම් මොලේ ගත්තොත් එහෙනම් හුඟක් වෙලාවට ලොජික්ස් මත වැඩ කරන්නේ. ලොජික් කියන්නේ රෂනල් මයින්ඩ් එක. නමුත් අපේ ඇත්තටම ක්‍රියේටිව් මයින්ඩ් එක තමයි අපි අලුත් සිතුවිලි ගන්න අලුත් නිර්මාණයන් කරන්නේ. ඒවා කිරීම සඳහා අපි කොහොමද යොමු වෙන්නේ කියන එක මේ සම්බන්ධයෙන් ප්‍රශ්න අහලා තිබුණා. අපි ඒක තව දුරටත් කතා කරමු. මේක සනාථ කරන්න මම තව කාරණයක් කිව්වා. ලෝකෙ හිටපු ශ්‍රේෂ්ඨ විද්‍යාඥයෙක් වෙන ඇල්බර්ට් අයින්ස්ටයින් කිව්ව කතාවක්. එයා විද්‍යාඥයෙක් හැටියට එයා බොහෝ දුරට එයාගේ වම් මනස පාවිච්චි කරපු පුද්ගලයෙක්. නමුත් ඒත් එයා කිව්වේ the intuitive mind is a sacred gift. ඒ කියන්නේ තමන්ගේ දකුණු මනස තමයි අපිට ලැබෙන වටිනාම තෑග්ග. අපේ වම් මොලේ එහෙම නැත්නම් වම් පැත්ත කියන්නේ අපේ ඉන්න කීකරු සේවකයෙක් විතරයි. නමුත් අපි හුඟක් වෙලාවට අමතක වෙලා අපේ දකුණු මොලේ වම් මොලේ තියෙන වටිනාකම අපි හුඟක් වෙලාවට වම් මොලේට අනවශ්‍ය ඉහළ තැනක් දෙනවා. උදාහරණයකට මම හිතනවා දරුවන්ට මත් දැක්කීම ඇති. ඔය සමහරට ඔයගොල්ලන්ගේ දෙමව්පියන් ඔයගොල්ලෝ ගිහිල්ලා පාසලේ ගිහිල්ලා පාසලේ සංගීත කණ්ඩායමක අලුතෙන් ඔයගොල්ලෝ සංගීතයක් නිෂ්පාදනය කරත් හරි. එහෙම නැත්නම් විභාගයට ඔයගොල්ලෝ සංගීතයට චිත්‍ර වලට ඉහළ ලකුණු ගත්තත් හරි. ඔයගොල්ලන්ගේ දෙමව්පියම සමහරට ගණිතයට ලකුණු අඩු වෙලා තිබුණොත් අහනවා ඇයි ගණිතයට ලකුණු අඩු වුනේ? මේක නම් මොනවද මේ චිත්‍ර නම් එච්චර ඕනේ නැහනේ.
සමහර දෙමෝපිය අහනවා. නමුත් අවබෝධයක් තියෙන දෙමෝපිය ඒක අගය කරනවා. ඒකට අපිට සමබර ජීවිතයක් ගෙනියන්න නම් මේ දකුණු මොළය සහ වම් මොළය කියන එක දෙකම ඒකාකාරීව දියුණුනොත් තමයි අපිට ක්‍රියාකාරීව සමබර ජීවිතයක් ගෙනියන්න පුළුවන්. එහෙම නැත්නම් වම් මොළය විතරක් දියුණුනොත් එහෙම ඒක ඉතින් මැෂින් එකක් වගේ තමයි, කම්පියුටරයක් වගේ තමයි. එතන එහාට යාගේ emotions නැහැ, feelings නැහැ, attitudes නැහැ. එයාට යම් කිසි දෙයක් ප්‍රායෝගිකව කරන්නත් තමයි අමාරුයි. නැවත කරපු දෙයක්ම තමයි අලුතෙන් කරන්න පුළුවන්. අලුත් දෙයක් හිතලා කරන්න බෑ. ඊළඟට දැන් මේ කරුණු ටික ගොනු කරයින් පස්සේ මම ඔය දරුවන්ට මම කිව්වා ක්‍රම කිහිපයක්, ක්‍රම ගොඩක් තියෙනවා. ඒ අතරින් මම ක්‍රම කිහිපයක් කිව්වා. තමන් කවුද කියලා ඉස්සෙල්ලා හඳුනා ගන්න ඕනේ. තමන් කවුද කියලා තමන් ඉන්න තැනක් තමන් හඳුනාගත්තේ නැත්නම් තමන්ට යන්න ඕන තැන හඳුනා ගන්න බෑ. මොකද හේතුව තමන් අද ඉන්න තැන කොතනද? අද ඉන්න තැන තියෙන තමන්ගේ දක්ෂතා සහ නිපුණතා මොනවද? තමන්ගේ තියෙන දුර්වලතා මොනවද? තමන්ගේ යන්න තියෙන ඉලක්කය මොකද්ද? ඒ යන්න තියෙන ඉලක්කයට යන්න දියුණු කරගත යුත්තේ මොකද්ද? ওই ටික දැනගත්තේ නැත්නම් තමන්ට ඒ ගමන යන්න බෑ. සරල උදාහරණයක් ගත්තොත් ඔය දරුවන්ට යාපනයට යන්න ඕන නම් ඉස්සලම දැනගන්න ඕනේ අද ඉන්න තැන. අද සමහරට ඔය දරුවා අද කොළඹ ඇති, සමහර දරුවෝ මාතර ඇති, සමහර අය යාපනයේම ඇති, සමහර අය නුවර ඇති. ඔන්න අද ඉන්න තැන, ඉස්සලා අද ඉන්න තැන දැනගන්න. ඊට පස්සේ යාපනයට යන්න නම් ඒ යන්න තියෙන පාර දැනගන්න. ඒ පාරේ තියෙන මාර්ග සංඥා දැනගන්න. ඒ පාරට යන්න අවශ්‍ය තමන්ගේ සම්පත් සම්පාදනය කරන්න. ඔන්න එතකොට තමයි යාපනයට යන්න පුළුවන්. ඒ වගේ තමයි තමන්ගේ ජීවිතය ගැන කතා කරත් තමන් අද ඉන්න තැන ගැන හරි තක්සේරුවක් කරගත්තයින් පස්සේ තමයි තමන්ගේ යන්න ඕන තැනට යන්න තියෙන අඩුලුඩුකම් කොහොමද සපුරා ගන්නෙ කියලා අපිට දැනගන්න පුළුවන්. මේකට මම ටෙක්නික්ස් 4ක් කියලා දුන්නා. මේවා මේ හෑන්ඩ්බුක් එකේ තියෙනවා. ඔයගොල්ලන්ට දීපු හෑන්ඩ්බුක් එකේ මේ සේරම තියෙනවා. මේක කියවලා බලන්න. එකක් තමයි මම කිව්වේ self awareness එක. self awareness කියන්නේ තමන් හැමදාම හවස නිින්දට යනකොට කළ යුතු ක්‍රියාකාරකමක් තමන්ට යම් කිසි එක අවස්ථාවල මුහුණ දුන්නාම තමන්ට ආපු emotions, තමන්ට තරහ ගියාද, සතුටක් ආවද, නැත්නම් ජාග්‍රහයි මනසක් ආවද, ඊට පස්සේ ආවනම් ඒකට හේතුව මොකක්ද? කරලා ඒක තමන්ට ඉදිරියට යන්න ඕනි ක්‍රියාමාර්ගයක්ද නැත්නම් වෙනස් කරගන්න ඕනි ක්‍රියාමාර්ගයක්ද කියලා නැවත දැනගෙන නැවත දවස හැමදාම හවසට ආවර්ජනය කරලා තමන්ගෙන් අඩුලුඩුකම් ඊට පස්සේ දවසේ අඩු කරගන්න උත්සාහ කිරීම. මේක කිරීමට අර මම කියවුවා වගේ සුණාත ධාරයත චරාත කියන එකම තමයි වැදගත් වෙන්නේ. ඊළඟට තමන් ගැන දැනගන්න මම කිව්වා තව ටෙක්නික් එකක් තියෙනවා කියලා. මේක මට ඇත්තටම එදා පැහැදිලි කරන්න තියෙන කාලේ මදි වුණා. මේකෙදි කියන්නේ ජොහාරි වින්ඩෝ කියන එක. ජොහාරි වින්ඩෝ කියන එකෙන් කතා කරන්නේ මේ පුද්ගල දෙන්නෙක් හැටියට අරගෙන මේකේ සංකල්පයක් මේකේ තියෙන්නේ තමන්ම සමහර දේවල් තමන්ගේ තියෙන දක්ෂතා සහ දුබලතා තමන්ම දන්නවා. සමහර විට තමන් දන්නේ නැහැ. තමන්ට පිටින් ඉන්න කෙනෙකුට තමන්ගේ දක්ෂතා සහ දුබලතා පේනවා. එතකොට අපිට පුළුවන් නම් තමන්ගේ මිත්‍රයන්ගෙන්, දෙමව්පියන්ගෙන්, යහළු හෙළියන්ගෙන් ගන්න උපදෙස් ගන්න, අවවාද ගන්න අපිට පේනවා. අපිට නොපෙනෙන සමහර දේවල් අනිත් අයට පේනවා. එතකොට ඒ අනුව පුළුවන් තමන්ගේ ජීවිතය හරි මාර්ගයට ගෙනියන්න. මේක අපේ ජීවිතය ගැන කතා කරොත් උදාහරණයක් හැටියට කතාවක් තියෙනවා. පුංචි රාහුල කුමාරයා රාහුල පොඩි හාමුදුරුවෝ හැමදාම උදේ පාන්දර නැගිට්ටයින් පස්සේ වැලි මිටක් අහසට අතට අරගෙන ඒ වැලි මිට උඩ දැම්මා කියලා මට අද දවසේ මේ වැලි මිටට තියෙන තරම් අවවාද ලැබෙන්න මගේ ජීවිතය හරි මගට ගන්න කියලා. ඇයි සමහරට තමන්ට නොපෙනෙන දේවල් අනිත් අයට තමන් ගැන පෙනීම. ඒක තමයි මේ ජොහාරි වින්ඩෝ කියන එකේ සංකල්ප. ඊළඟට ওই දරුවෝ සියලුම දෙනාට පුළුවන් මේක මම හිතන්නේ කරන්න හරිම ලේසි. ඩිස් ප්‍රොෆයිල් කියලා ඕගලන්ට ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා මේක මම දීලා තියෙනවා ඉන්ටර්නෙට් ඇක්සස් කෝඩ් එකක් දීලා තියෙනවා HTTP එකක් දීලා තියෙනවා. තමන් ගැන ස්වයං නිර්ණයක් කරගන්න මේක ටූල් එකක්. මේක අන්තර්ජාතිකව නිෂ්පාදනය කළ තියෙන ටූල් එකක්. මේ වගේ ටූල්ස් ගොඩක් තියෙනවා. මේක නොමිලේ දෙන එකක්. සමහර ඒවා තියෙනවා මේ වගේ තමන් ගැන නිර්ණයක් කරන්න සමහර $250 300ක් විතර අය කරන ඒවා. එතන මේ තුන්වෙනි ටූල් එක තමයි තමන්ට දීලා තියෙන්නේ. තමන් කොයි වගේ පුද්ගලයෙක්ද කියලා දැනගන්න. ඒකෙනුත් වැදගත් වෙන්නේ තමන්ගේ දක්ෂතා නිපුණතා හඳුනා ගැනීමමයි. ඊළඟට මම තව හතරවෙනි ටූල් එකක් ඔය දරුවන්ට දුන්නා.
අපි කියන එකට SWOT එකක් කියලා. Strength, weaknesses, opportunities and threats කියන ඒවා තමන්ට ලියා ගන්න කියලා. තමන්ගේ තියෙන strengths and weaknesses කියන්නේ තමන්ට. Opportunities and threats තියෙන්නේ තමන්ට සමාජයෙන් පරිබාහිර. උදාහරණයක් විදිහට තමන්ට strength එකක් කියලා අපි හිතමු. strength එකක් කියන එක තමන්ගේ තියෙන දක්ෂතාවයක් වෙන්න පුළුවන්. තමන් හරි analytical එක්කෙනෙක්. analytical එක්කෙනෙක් නම් තමන්ට පුළුවන් ඒ ගණන් වගේ දෙයක් යම් කිසි දෙයක් හදන එක ඒක ඇනලයිස් කරගෙන බොහොම ලස්සනට හදන්න ඒක දක්ෂතාවය. නමුත් ඒක දැන් තමන්ට පිටින් බැලුවාම ඒක ඔපචුනිටි එකක්ද ත්‍රෙට් එකක්ද? ඒක ආදි කාලේ ඔපචුනිටි එකක් වුණා. නමුත් ඉදිරියට යන්න ඔපචුනිටි එකකට වැඩි ඒක ත්‍රෙට් එකක් වෙනවා. මොකද ඔය ආර්ටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් වගේ self correcting algorithms develop කරලා ඒවා එනකොට අපේ ඒ තියෙන analytical skills වලට තියෙන තැන වටිනකම අඩු වෙනවා. මම කියන්නේ නැතිම වෙනවා කියලා වටිනකම අඩු වෙනවා. එතකොට මේ අඩුවීම පුරවන්න නම් තමන්ගේ මොකක්ද ඇතුලේ දියුණු වෙන්නේ? තමන්ට දියුණු වෙන්න ඕන ඊට වැඩිය නිර්මාණශීලීව නැවත රිපීට් කළ නොහැකි ස්කිල් සෙට් එකක් තමන්ට තියෙන්න පුළුවන් වෙනවා. සමහර විට තමන්ට ඒ තියෙන ස්කිල් සෙට් එක වෙන්න පුළුවන්. තමන්ගේ මේ කණ්ඩායම තමන් හසුරුවා ගන්න විදිය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් නිර්මාණශීලී හැකියාවන් වෙන්න පුළුවන්. අලුත් අදහස් වෙන්න පුළුවන්. ඒවා තමන්ට ඔන්න තමන්ගේ මේ ලෝකයේ වෙනස් වීමත් එක්ක තමන්ට ඒක ඔපචුනිටි එකක් හැටියට පාවිච්චි කරගන්න පුළුවන්. මම මේ ටූල්ස් හතරම දුන්නේ ওই දරුවන්ට තමන් ගැන යම්කිසි නිර්ණයක් යම්කිසි දැක්මක් ලබා ගන්න ක්‍රමවේදයක් හැටියට. ඉතින් කරුණාකරලා ඒක කරේ නැත්නම් මේක කරන්න. කරලා තමන් ගැන තමන්ට හරි තක්සේරුවක් ලබා ගන්න. ඒක ප්‍රයෝජනවත් වෙනවා. කොහොමද තමන් අද ඉන්න තැන දැන ගැනීම වැදගත් වෙනවා. තමන්ට ඉදිරියට යන මාර්ගය හොයාගන්න. මූලික වශයෙන් ඊට පස්සේ මම කිව්වා මේක මම කලිනුත් කිව්වා මේ subconscious mind එක කියන එක මේ බොබ් ප්‍රොක්ටර්ගේ මේ වීඩියෝ එක බලන්න කියලා කිව්වා ඔය දරුවන්ට. එයා ඒකෙදි කිව්වේ තමන්ගේ conscious mind එකට වඩා subconscious mind එක තමයි powerful. subconscious mind එක තමයි අපේ ජීවිතේ ඉදිරියට යන මාර්ගය තීරණය කරන්නේ. ඒක අර උදාහරණයකට ගත්තොත් මම auto pilot එක වගේ කියලා. plane එකක තියෙන auto pilot වගේ කියලා. දැන් අපි conscious mind එක අපි කොච්චර program කරත් වැඩක් නැහැ. අපේ subconscious mind එකට විරුද්ධ නම් conscious mind එකේ කියන එක. එතකොට අපිට වැදගත් වෙන්නේ තමන්ගේ subconscious mind එකට බොහොම ධනාත්මකව වඩා තීව්‍රව message එකක් දීමම තමයි. ඒක හරියට උනේ නැත්තම් conscious mind එකෙන් ගන්න තීරණ අර autopilot එක වගේ අර subconscious mind එකේ තියෙන එකට හැරිලා යනවා. මේකට මම පොඩි කතාවක් ගොඩුවා මගේ මිනිපිරිය ගැන කියලා මම ඔයගලන්ට පැහැදිලි කරා. අර වීඩියෝ එකක් මම එයාට never give up කියලා වීඩියෝ එකක් එයාට මම ප්ලේ කිරීම හරහා මම කොහොමද යාව යම් කිසි දැනකට යොමු කරගත්තේ. ඉතින් ඔයගොල්ලෝ තරුණ ළමයි ඔයගොල්ලෝ ඉදියට තමන්ගේ සිහින වලට තමන්ගේ subconscious mind එක යොමු කරගන්න අපිට පුළුවන් වෙන්න ඕනේ. මම හිතන්නේ මම මූලික වශයෙන් ওই ටික තමයි මම කරේ. මම ප්‍රශ්න වලට යන්න කලින් මම හිතන්නේ මගේ අපේ ශහන් පුතාට බාර දෙන්නම් අපි ගිය සැරේ දුන්න අභියෝග කිහිපයක් ඒකට උත්තර දීපු අයට අවස්ථාවක් දීලා අපි ඉදිරියට යමු. ඔව් බෙහෙවින්ම ස්තුතියි ගුරුතුමනි. ඉතින් lead yourself වැඩමුළු මාලාවේ පළමුවන සැසිවාරයේදී අපි වැඩසටහන් ආරම්භයේදී පළමු සැසිවාරය තුළදී අභියෝග කිහිපයක් ලබා දුන්න අපේ ගාමිණී නන්ද ගුණවර්ධන මැතිතුමන් අපේ ඉදිරිපත් අපේ සහභාගී වෙලා හිටිය සියලුම දෙනාට ඉතින් ඒ වෙනුවෙන් පිළිතුරු සපයලා අපගේ සංවිධායක මණ්ඩලයේ වෙතට ඒ අදාළ පිළිතුරු පත්‍රයන් ඉවා තිබුණා. ඒ සියල්ලගෙන්ම වැඩිම ලකුණු ලබාගත් පිරිස අපි ප්‍රථම දෙවන සහ තෙවන ස්ථාන ලෙස නම් කරලා අපේ ගාමිණී නන්ද ගුණවර්ධන මැතිතුමන් විසින් එතුමන් විසින්ම වටිනා පොත්පත් ඔවුන්ට ත්‍යාග වශයෙන් ලබා දීමට අපි මේ වැඩසටහන් මාලාව තුළ කටයුතු සංවිධානය කර තිබෙනවා අපේ ගාමිණී මැතිතුමන් එක්ක එකතු වෙලා. මේ මොහොතේදී අපි සූදානම් වෙන්නේ lead yourself වැඩමුළු මාලාවේ පළමුවන සැසිවාරයේදී මේ අභියෝග ටික ජයගත්තෝ මනා පෞරුෂයක් සහ මනා විතක්ෂණශීලී බුද්ධියක් තාර්කික බුද්ධියකින් යුතු ඒ ප්‍රමුඛයින් දෙදෙනාගේ නම් තුන ප්‍රකාශයට පත් කිරීම සඳහා. ඉතින් 2021 වර්ෂයේදී සස්නක සංසදයේ සරසවි පියගැට ප්‍රධාන ව්‍යාපෘති යටතේ සංවිධානය කරන මෙම lead yourself දීපව්‍යාප්ත නායකත්ව හා පෞරුෂ සංවර්ධන වැඩසටහන් මාලාවේ 2023 වැඩමුළුව අපි ගිය සතියේ
සහ ඊට පෙර සතිවල ආරම්භ කෙරුණා. ඉතින් අපගේ පළමු වන සැසිවාරයේදී ජයග්‍රාහකින් තිදෙනාගේ නම් මෙලෙසින් ප්‍රකාශයට පත් කරන්නම්. තුන්වන ස්ථානය දිනා ගනු ලබන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ නියෝජනය කරමින් අපිත් එක්ක එකතු වුණු නදීෂා සමාදී. ඔබට අපගේ උණුසුම් සුබ පැතුම් එකතු කරනවා. එවැගේම Lead Yourself වැඩමුළු මාලාවේ පළමු වන සැසිවාරයේ අභියෝග ජයගත් දෙවැනි ස්ථානය ලබා ගනු ලබන්නේ ගාල්ල දිස්ත්‍රික්කයේ නියෝජනය කරමින් අප සමග එක් වූ චමිදු ලක්ෂාන් වික්‍රමසිංහ. සොයිර ඔබටත් උණුසුම් සුබ පැතුම් එක් කරනවා. ඒත් එක්කම Lead Yourself 2023 වැඩමුළු මාලාවේ පළමු වන සැසිවාරයේ ජයග්‍රාහකයා පළමුවෙනියා බවට පත්වන්නේ පුත්තලම දිස්ත්‍රික්කයේ නියෝජනය කරමින් අපහා එක් වූ සජිත ඒකනායක. ඔබට අපගේ උණුසුම් සුබ පැතුම් සස්නක සංස්ථාවේ උණුසුම් සුබ පැතුම් එක් කර සිටිනවා. ඉතින් දක්ෂයින් නිර්මාණය කරන දක්ෂයින්ට ආරම්භයක් ලබා දෙන දක්ෂයින්ට මාර්ගයක් ලබා දෙන සුවිශේෂී වැඩමුළු මාලාවක් අද දිනේදීත් එහි දෙවන අදියර ආරම්භ කිරීමටයි අපි මෙලෙසින් සූදානම් වන්නේ. ඉතින් ඒ සැමට අපගේ උණුසුම් සුබ පැතුම් සමස්ත සස්නක සංස්ථාවේ උණුසුම් සුබ පැතුම් එක් කරමින් ආරාධනා කර සිටිනවා පළමු වන සැසිවාරයේ අපේ අභියෝග ජයගත් පුත්තලම දිස්ත්‍රික්කයේ නියෝජනය කරමින් පළමු ස්ථානයේ බවට පත් වූ සජිත ඒකනායක ස්ථවිරාට මෙම සුවිශේෂ අවස්ථාව ආමන්ත්‍රණය කිරීම සඳහා ඔබට ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. Good evening හැමෝටම. මම සජිත ඒකනායක පුත්තලම් දිස්ත්‍රික්කයෙන් සස්නක සංසද නියෝජනයක්. ඉතින් සතුටුයි ඇත්තටම අහන්න ලැබුණ එක මට ප්‍රථම ස්ථානය ලැබිලා තියෙන එක ගැන දිස්ත්‍රික්කයක් වශයෙන් සතුටුයි. මොකද අපි පුත්තලම් දිස්ත්‍රික්කයට අලුතෙන් සස්නකේ වැඩ පටන් ගත්ත දිස්ත්‍රික්කයක්. ඉතින් Lead Yourself ප්‍රෝග්‍රෑම් එක ගැන කියනවා නම් ඇත්තටම මම කලින් මේ වගේ ප්‍රෝග්‍රෑම් ගොඩකට සහභාගී වෙලා තියෙන අතර ෆිසිකල් තිබ්බා විශේෂයෙන්. හැබැයි ඒවාට අමතරව ලොකු වෙනසක් මේ ප්‍රෝග්‍රෑම් එකෙන් දැක්කා. සාමාන්‍යයෙන් කිව්වොත් අපේ ඇටිටියුඩ් ගිය සතිය අපි කතා කරේ අපේ ඇටිටියුඩ් කොහොමද හැදෙන්න ඕන ඒ වගේ දේවල් සම්බන්ධව. ඉතින් මම හිතනවා මේකෙන් මට ලොකු දෙයක් ගන්න පුළුවන් වෙයි කියලා. අනිවාර්යෙන් ඒ වගේමයි මේකට සම්බන්ධ වෙලා ඉන්න අනිත් අයත් ඒකෙන් ලොකු දෙයක් ගනී කියලා මම හිතනවා. ඒ වගේමයි මට විතරක් නෙමෙයි හැමෝටම ජයග්‍රහණය කරන්න පුළුවන්. ඉතින් මම ආරාධනා කරනවා හැමෝටම මේ තියෙන වැඩ ටික ලස්සනට කරමු. තව හරි. එච්චරයි මට කියන්න තියෙන්නේ. thank you හැමෝටම. නිහතමානී අදහස් බොහොම කෙටියෙන් ගෞරවනීය ලෙස මෙම අවස්ථාවට ඉදිරිපත් කළ සොයිර අපගේ ගෞරවනීය ස්තුතිය පුද කරමින් ප්‍රථම දෙවන සහ තුන්වන ස්ථාන ලබාගත් අපගේ සොයිරන් තිදෙනාටම අපගේ උණුසුම් සුබ පැතුම් නැවත නැවතත් යොමු කරමින් වර්ෂ 1997 දී බත්තරමුල්ල සිරි සුදර්ශනාරාමේදී සත්පුරුෂයින්ගේ එකමුතුව ලෙසින් සස්න රක්නා අදහසිනුත් සස්නක සංසදයේ මූල බීජය නිර්මාණය වෙනවා. අද වනතෙක් වසර 25ක දැවැන්ත ශක්තිමත් සාර්ථක ගමන් මඟ කාපු සස්නක සංසදයේ අපි සරසවි පියගැට ප්‍රධාන ව්‍යාපෘති මාලාව යටතේ Lead Yourself වැඩසටහන් මාලාව දීප ව්‍යාප්ත නායකත්ව හා පෞරුෂ සංවර්ධන වැඩසටහන් මාලාවේ දෙවන සැසිවාරය ආරම්භ කරමින් සුපුරුදු පරිදි ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා ආයතනික අධ්‍යක්ෂ මානව සම්පත් තොරතුරු තාක්ෂණික සහ උපාය මාර්ගික කළමනාකරණය පිළිබඳ ගරු උපදේශක නව්‍ය දැක්මක නායකයෙකු වන ඉංජිනේරු ගම්මිණී නන්ද ගුණවර්ධන මැතිතුමනි ඔබතුමන්ට Lead Yourself වැඩමුළු මාලාවේ දෙවන අදියර දෙවන සැසිවාරයේ කටයුතු ආරම්භ කිරීම සඳහා ඔබතුමන්ට බාරයි වැඩසටහන ඉදිරියට රැගෙන යාම සඳහා ගෞරවයෙන් ඔබතුමන්ට ආරාධනා කරමි. බොහොම ස්තුතියි. මම ඒ ගිය සතියේ දුන්න අභියෝගය මම සමහර ඔය දරුවෝ ලියලා දුන්න ප්‍රශ්න වලට උත්තර බැලුවා. බොහොම ක්‍රියා නිර්මාණශීලී සමහර කරුණු කියලා තිබුණා. ඒකට මම පොඩි කරුණු කීපයක් විතරක් එකතු කරන්නම් මේ ප්‍රශ්නේ දිහා බලන්න. ඇත්තටම මේ පළවෙනි සහ දෙවෙනි ප්‍රශ්නේ දෙකම යොමු කරලා තිබුණා ඕගොල්ලන්ගේ 7-8 වසරේ වගේ ඉගෙන ගන්න ජ්‍යාමිතියෙන් ගත යුතු දේවල්. අර ජ්‍යාමිතික මූලධර්ම ඉගෙන ගත්තා නම් ඒක තමන්ගේ කරගන්න ගැන තමයි අපි එතන කතා කරලා තිබුණේ. එතකොට ඒ පළවෙනි ප්‍රශ්නේදී තිබුණේ අර 39ක් දීලා ඒ 39 සරල රේඛා 9කින් සරල රේඛා 4කින් 3කින් 2කින් 1කින් යා කරන්න කියලා. මේකේ සමහර දරුවෝ මම ඒක වැරදි කියන්නේ නැහැ. නමුත් ඒක හැම අවස්ථාවකම යොදන්න බෑ. සමහර දරුවෝ සරල රේඛා 39 කොලයක ලියලා ඒ කොලය නමලා එක ලයින් එකකට අරගෙන ඒ අවශ්‍ය විදියට
ඉරි ඇඳලා ඒක පෙන්නලා තිබුණා. හැබැයි අපි ක්‍රියා නිර්මාණශීලී වුණාට සමහර අවස්ථා තියෙනවා අපි අනවශ්‍ය අපේ සීමාවන් අපි දාගන්න අවශ්‍ය නැහැ. නමුත් සමහර සීමාවන් තියෙනවා අපිට ප්‍රශ්නය අපිට ඕන විදිහට අර්ථ දක්වන්න බැරි අවස්ථා. උදාහරණයක් හැටියට ඔය 39 බ්ලැක් බෝඩ් එකක හරි එහෙම නැත්නම් වයිට් බෝඩ් එකක ඇඳලා දුන්නා නම් අර කොලේ නමන එක අපිට කරන්න බෑ. එතකොට අපිට ඊට වැඩිය ටිකක් ක්‍රියාශීලීව බලන්න ඕන. ඊළඟට තව දරුවෝ ඉඳලා තිබුණා ඉර කියන එක ඉරි දෙකෙන් සහ ඉරි තුනෙන් ඉරි එකෙන් යා කරන්න ගියාම අපිට සාමාන්‍යයෙන් ඉරක් කියන එක ලයින් එකක් කියලා කිව්වහම ඒකේ සාමාන්‍යයෙන් අපේ ගන්න පළලක් තියෙනවා. ඒ සමහර දරුවෝ කරේ පේන් බ්‍රෂ් එකක් වගේ අරගෙන අර මොනවද මේ 39 යාවෙන විදිහට එක ඉරක් ඇඳලා තිබුණා. ඒකත් මම වැරදි කියන්නේ නැහැ. නමුත් ඒකෙත් සීමාවන් තියෙනවා. සාමාන්‍යයෙන් ලයින් එකක් කියලා කිව්වහම ලයින් එක අපි ගන්න ඉරක් යම්කිසි පළලක් තියෙනවනේ. එතකොට ඒව අතරතුර බැලුවොත් එහෙම හුඟක් අය මම හිතන්නේ කරලා තිබුණා අර 34න් යා කරන ඉරි 4න් යා කරන එක. ඉරි 3න් යා කරන එකේ තියෙන බොහොම සරල දෙයක් තියෙන්නේ ඉරි තුන සමාන්තර නොවන විදියට අපි ගත්තොත් තමයි තිතක ඒක වෘත්තයක් හැටියට ගත්තොත් ඒකේ තියෙනවා මධ්‍ය ලක්ෂයක් තියෙනවා ඒකේ පරිමිතියක් තියෙනවා රේඩියස් එකක් තියෙනවා ඒක රේඩියස් එක උඩින් පටන් අරගෙන අනිත් පැත්තෙන් පල්ලෙහාට යනකොට ගියා නම් අපිට නැවතත් ඒක ගේන්න පුළුවන් ඊළඟ ලයින් එකට එනලා ලයින් තුනකින් අදින්න පුළුවන් ඉරි දෙකෙන් අදින්නේ කොහොමද ඉරි දෙකෙන් අදින්නේ අපි දන්නවා සමාන්තර රේඛා දෙකක් එකතු වෙන්නේ කොහෙද සමාන්තර සරල රේඛා දෙකක් එකතු වෙන්නේ කොහෙද අනන්තයේදී එතකොට ඒ සංකල්පය ගත්තනම් ඉරි තුනෙන් අදින එකයි සංකල්පය ඒ දෙක එකතු කරගත්තා නම් අපිට පුළුවන් වෙනවා ඉරි දෙකකින් අදින්න. තනි ඉරෙන් අදින්න කියන්නේ අර විදිහටම සමාන්තර සරල රේඛා තුනක් කියන්නේ එක එකට කැරකිලා ගිහිල්ලා එක රේඛාවක් වෙන්නේ අනන්තයේදී එකතු වීම හරහා. එතකොට මේ දෙන්න දේවල් කරන්නේ මේක බොහොම විනෝදජනකයි තමන්ගේ නිර්මාණශීලීත්වය ගොඩනගා ගන්න පුළුවන් අලුතෙන් හිතන්න පුළුවන්. මම හිතන්නේ අපේ ප්‍රශ්නකුත් අහලා තියෙනවා නිර්මාණශීලීත්වය ගොඩනගා ගන්න කොහොමද කියලා නිර්මාණශීලීත්වය ගොඩනගා ගන්න නම් ඒ වගේ දේවල් කරන්න ඕන. ඊළඟ කාරණය තමයි අර ඉරටු කෑලි හයක් දීලා නැවත නැවත ඒ ඉරටු කෑලි පාවිච්චි කරනවා නම් කොච්චර සමකෝණී ත්‍රිකෝණ හදන්න පුළුවන්ද කියලා. ඒකෙත් නිර්මාණශීලී උත්තර තිබුණා. එක දරුවෙක් කියලා තිබුණා මොකද මම ඉරටු කෑලි වල දිග අඩු වැඩි කරන්න බෑයි කියලා මම කියලා තිබුණේ නැහැ. ඒකින්ද එයා කියලා තන ඒ ඉරටු කෑලිම අවශ්‍ය තරමට වෙනස් වලට වෙනස් මේ පරිමිතියන්ට වෙනස් දිගවල වලට ගත්තොත් ඕනෑම තරමක් ඒ කියන්නේ අනන්ත ප්‍රමාණයක් ප්‍රායෝගිකව නම් හදන්න බෑ නමුත් අනන්ත ප්‍රමාණයක් හදන්න පුළුවන් කියලා තව වෙනත් සංයෝජනත් පෙන්නලා තිබුණා. හැබැයි ඒක හුඟක් අය බලලා තිබුණේ මේක 2D. මේ ප්‍රශ්නේ බලලා තිබුණේ ද්විමානව විතරයි. නමුත් මම ද්විමානව කියලා මම කිව්වේ නෑ. බොහොම ටික දෙනෙක් මේක ත්‍රිමානවත් බලලා තිබුණා. ඉරටු කැලි ඒ කියන්නේ පිරමිඩයක් වගේ ගොඩනගා ගන්න පුළුවන්. එහෙම කරොත් එහෙම අපිට නැවතත් අරිට වඩා වෙනත් සංයෝජන අරගෙන වෙනත් විදියටත් අපිට පුළුවන් කියන එක හුඟක් අය දැකලා තිබුණේ නැහැ. එතකොට ඒතනත් කියන්නේ අර වෙනස් කෝණයකින් ප්‍රශ්න දිහා බලන්න පුරුදු කිරීමම තමයි අපි කරේ. හරි. ඒ අර්ථ දැක්වීමත් එක්ක මම ස්ක්‍රීන් එක ෂෙයා කරන්නම්. මේක ෂෙයා කරන්නේ මෙතන අපේ ප්‍රශ්න කීපයක් අහලා තිබුණා. ඒ ප්‍රශ්න වලට අපි උත්තර දෙමින්ම ඊළඟට ඉදිරියට යමු. පළවෙනි ප්‍රශ්නේ explain how to develop communication skills within a short time. මේකට මම බොහොම ඩිරෙක්ට් උත්තරයක් කෙලින්ම උත්තරයක් දෙනවා නම් මේකට අර ක්ෂණික කොත්තු වගේ වනන් නැහැ. පළවෙනි කාරණය. ඕනෑම ස්කිල් එකක් Tamanට ඩෙවලොප් කරගන්න අවශ්‍ය නම් Tamanට ලොකු කැපවීමක් තියෙනවා. ඒ ලොකු කැපවීම මේක කමියුනිකේෂන් ස්කිල්ස් වලට විතරක් නෙමෙයි අදාළ වෙන්නේ අනිත් සියලුම දෙයකට මේක අදාළයි. ඒක තමයි මම අර මුලින්ම කිව්ව සුණාත ධාරයත චරාත. Tamanට කමියුනිකේට් කරන්න ඕනේ නම් ඒක යම්කිසි දෙයක් Taman ඒකට කැපවීමෙන් ඒ ගැන කරන්න ඕනේ. කැපවීමෙන් ඒ ගැන කරන්න මොකද්ද තියෙන ක්‍රම මොනවාද? මේකට ඉගෙන ගන්න කමියුනිකේෂන් ස්කිල්ස් කියන එකටත් ඒකත් යම්කිසි Tamanට ඉගෙන ගත යුතු න්‍යායාත්මක දැනුම Tamanට ලබා ගන්න පුළුවන් ක්‍රම තියෙනවා.
අපි සමහරට යම් කිසි කෙනෙක් ගැන කතා කරනවා නම් ඒ කතා කරන කෙනාගේ දෘෂ්ටි කෝණයට අපි අවධානය යොමු කරන්නේ කොහොමද? ඊළඟට අපි කොහොමද අපේ voice tone එක අඩු වැඩි කරන්නේ කොහොමද? ඊළඟට අපේ අත් එහෙම චලනය කරනවා නම් ඒක අපි කොහොමද ධනාත්මක විදිහට චලනය කරන්නේ? eye contact තියාගන්නේ කොහොමද? මේ වගේ නොයෙකුත් න්‍යායාත්මක දැනුමක් ලබා ගන්න තියෙනවා. ඒ න්‍යායාත්මක දැනුම ලබා ගත්තයින් පස්සේ අපිට කරන්න තියෙන්නේ මේක නැවත නැවත කිරීම. එතකොට මේක දැන් මේ අහපු දරුවන්ටත් මම හිතන්නේ අනිත් අයට උනත් ප්‍රයෝජනවත් වෙයි. මේ sannivedana තාක්ෂණ ඉගැන්වීමටම තියෙනවා voluntary club එකක් තියෙනවා Toastmasters club කියලා. මේක පළවෙනි වතාවට කොළඹින් පිට Toastmasters club එකක් මම තමයි පටන් ගත්තේ නුවර ප්‍රදේශයේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ගැවල් club එකක් පටන් ගත්තා. ඒකෙදි කරන්නේ ඔයගලන්ට පුළුවන් ඔයගොල්ලෝ විශ්වවිද්‍යාලයට ගියාම ඔයගොල්ලන් මොන විශ්වවිද්‍යාලයට ගියත් මම හිතන්නේ දැන් හැම විශ්වවිද්‍යාලයකම තියෙනවා ගැවල් ක්ලබ් එකක් හරි Toastmasters ක්ලබ් එකක් හරි කරුණාකරලා ඒකට සම්බන්ධ වෙන්න. මේකට සම්බන්ධ වීමේදී තමන්ට මූලික න්‍යායාත්මක දැනුම ලැබෙයි. ඒ න්‍යායාත්මක දැනුම ලැබුණයින් පස්සේ ඊට පස්සේ හැමදාම ඒක ප්‍රැක්ටිස් කිරීම තුළ මිසක් මේ කෙටි කාලීනව නම් මේ ප්‍රශ්නෙට උත්තරයක් නැත. ඊළඟට දැන් සාමාන්‍යයෙන් කතාවක් තියෙනවා යම්කිසි දෙයක ප්‍රවීණයාගේ සහ ආධුනිකයාගේ වෙනස මොකක්ද කියලා. ප්‍රවීණයාගේ සහ ආධුනිකයාගේ වෙනස ප්‍රවීණයා ප්‍රැක්ටිස් කරන්නේ පුද්ගලිකව ඇවිල්ලා පර්ෆෝම් කරන්නේ පොදුවේ ආධුනිකයා ප්‍රැක්ටිස් කරන්නේ පර්ෆෝම් කරන්නේ දෙකම කරන්නේ පොදුවේ. ඒක ඉංග්‍රීසියෙන් කියනවා the difference between an amateur and a professional. The professional practice in private and perform in public, and the amateur both practice and perform in public. ඉතින් ඒ කියන්නේ මොකද්ද? තමන් නැවත නැවත ඒ දේ කරලා ඒ දැන පරිචයක් ලබා ගැනීම හරහාම තමයි තමන්ට එතෙන්ට එන්න පුළුවන්. අනිත් එක communication skill කියන එක develop වෙලා නතර වෙන දෙයක් නෙමෙයි. ඒක සාමාන්‍යයෙන් මේ ශාස්ත්‍රයේ ඉන්නගේ පිළිගත් දෙයක් තමයි my best speech is my next speech කියන කතාව. ඒ කියන්නේ මම අද කරපු කතාවට වැඩිය හොඳ කතාවක් ඊළඟ දවසේදී මට කරන්න. ඒකටම සම්බන්ධයි දෙවෙනි කතාව ප්‍රශ්නය how can I get rid of stage fear? When I give a speech I am not sure if I will be able to do it well. How to properly handle an audience. දැන් මේ ප්‍රශ්නෙට උත්තරේ අද අපි කරන theory part එකෙන් අපි කරනවා limiting beliefs කියලා කතාවක්. අපි එක එක්කෙනාගේ තියෙනවා අපි දාගතපු සීමිත විශ්වාසයන් තියෙනවා. මම අරක කරන්න බෑ මේක කරන්න බෑ මේක මම හොඳමදි මේක අරක හොඳමදි කියලා වගේ කතා තියෙනවා. එතකොට ඒව ඉවත් කරගන්න හැටි අපි අද කතා කරමු. හැබැයි ලෝකෙ මිනිස්සු වඩාත්ම බය මොකටද? ලෝකෙ මිනිස්සු වඩාත්ම බය මොකටද කියලා වොත් සමහරට ඔයගොල්ලෝ බුදුම වෙයි. සංගණනයක් කරලා තියෙනවා මිනිස්සු වඩාත්ම බය කරපොත්තට. සමහර අය බය නැතුව ඇති නමුත් පොදුවේ ගත්තොත් කරපොත්ත. ඊළඟට මිනිස්සු වැඩියෙන්ම බය පබ්ලික් ස්පීකින් වලට ඉදිරියට ඇවිල්ලා කණ්ඩායමක් ඉදිරියේ කතා කරන්න. ඊට වැඩිය සමහර අය කැමති මැරෙන්න පුළුවන් නම් ඒ වෙලාවේ එතනට ගිහලා කතා කරනකොට මම මෙතන නැත්තම් මැරෙනව නම් හොඳයි කියලා හිතනවා. ඉතින් ඒක ස්ටේජ් ෆියර් කියන එක 아무තු දෙයක් නෙමෙයි. ඔය දරුවෝ විතරක් නෙමෙයි මට වුණත් මෙච්චර මම කතා කරත් පළවෙනි වතාවට මම ඉස්සෙල්ලාම ස්ටේජ් එකට එනකොට ඒ කතා කරන්න එනකොට මුල තප්පර 10 15 එකේ තියෙනවා මම ෆියර් එකක් කියන්නේ ඒක පොඩි ඇන්සයිටි එකක් තියෙනවා. එතකොට ඒක බොහොම සාධාරණ සාමාන්‍ය දෙයක්. ඒක ධනාත්මකව ගන්න. ඒ ඇන්සයිටි එක හින්දා තමයි තමන් ඕනවට වැඩිය ලයිට්ලි ගන්නෙ නෑ ඕනවට රිලැක්ස් කරලා ගන්න. තමන් පුරුදු පුහුණු වෙලා එන්නේ ඒ ප්‍රශ්නෙට උත්තර දෙන්න. එතකොට ඒක ප්‍රයෝජනවත් වෙනවා. තුන්වෙනි එක නිර්මාණාත්මක හැකියාව වර්ධනය කරගන්න පුළුවන් විදි කියලා දෙන්න පුළුවන්. නිර්මාණාත්මක හැකියාව වර්ධනය කරගන්න නම් මම කිව්ව සරල સિદ્ધාන්තය පිළිගන්න. පොත්ගුල්ලෝ වෙන්න එපා. තමන් පුළුවන් තරම් අනිත් සියලුම දේවල් වලට නිර්මාණාත්මක දේවල් වලට කණ්ඩායම් ක්‍රීඩා වලට නිර්මාණශීලී හැකියාවන් වලට සංගීතය වාදනය ගායනය නර්තනය චිත්‍ර ඇඳීම ඒ වගේ තමන්ගේ සිතීමේ හැකියාව පළල් කරගත හැකි දේවල් වලට තමන් යොමු වෙන්න. ඊළඟට අලුත් නිර්මාණ හැදීම ඒ වගේ දේවල් හරහා තමන්ට කරගන්න පුළුවන්. මම ඔය දරුව අහලා තින්ද සරලව කියලා දෙන්නම් කරුණු කීපයක්. මුලින්ම පටන් ගන්න පුළුවන් නම්
යම් කිසි දෙයක් අත් දෙකෙන්ම ලියන්න. එක වෙලාවට අත් දෙකෙන්ම ලියන්න. අපි හිතමු රයන්න කියලා රයන්න ලියනවා නම් අත් දෙකෙන්ම රයන්න කියන එක ලියනවා. හැබැයි තම පුරුදු පුහුණු වෙනකොට ඊට පස්සේ පුළුවන් වෙන්න ඕනේ එක අතකින් රයන්න ලියනකොට අනිත් අතින් ටයන්න ලියන්න. තවත් යනකොට Tamanට පුළුවන් වෙනවා මේ අත් දෙකෙන් වෙනත් කරුණු දෙකක් කරන්න. ඔන්න එතකොට තමන්ගේ වම් අත විතරක් නෙමෙයි දකුණු අතත් ප්‍රයෝජන දකුණු අත විතරක් නෙමෙයි වම් අතත් ප්‍රයෝජනට ගන්නවා. වම් අත පාවිච්චි කරන අය දකුණු අතත් ප්‍රයෝජනට ගන්නවා. එතකොට අර අපි කාර් එකේ හයිබ්‍රිඩ් එන්ජින් එක වගේ අපි එන්ජින් දෙකම පාවිච්චි කරනවා. ඊළඟට පුළුවන් තරම් පැටර්න්ස් වලට යන්නේ නැතුව තමන් කරන්න තියෙන දිනදා දේවල් පැටර්න්ස් කඩන්න. උදාහරණයක් ඇරෙන්න මම දැනටත් මම කරන දෙයක් තමයි සාමාන්‍ය මාස 3කට 4කට සැරයක් විතර මමත් මගේ භාර්යාවත් අපි ඇඳුම් දාගෙන කාර් එකේ අපි වාහනෙන් යනවා ගෙදරින් එළියට. කොහෙද යන්නේ කොහෙටද යන්නේ මොකටද යන්නේ කවද්ද එන්නේ කිසිම අවබෝධයක් නැහැ. එළියට ගිහිල්ලා ඊට පස්සේ අපි කරන්නේ ඔය දැන් මම කියනවා මෙතන අපි දකුණට හරවමු. ඊට මම නෝනා කියනවා අපි මෙතන වමට හරවමු. ගිහිල්ලා සමහරට අපි කොහෙන් ඉවර වෙනවද කියලා අපි දන්නේ නැහැ. ඊට පස්සේ යන තැනක ගිහිල්ලා එතෙන්දි දැනන්න පුළුවන් දේවල් ඒ අවස්ථාවේදී අපි ගන්න පුළුවන් වින්දනය ලබාගෙන පරිසරයෙන් එහෙම නැත්නම් අලුත් අත්දැකීමකින් අපි නැවත එනවා. ඒ වගේ උදාහරණයකට ඕගොල්ලෝ දැන් ගෙදර ඉඳන් ඔෆිස් එකට යනවා නම් වැඩට යනවා නම් හැමදාම එකම බස් එකේ යන්නේ නැතුව එක රූට් එකේම යන්නේ නැතුව ඒවා වෙනස් කරන්න කඩා ගන්න. එතකොට Tamanට පුළුවන් ඒ නිර්මාණාත්මක හැකියාව වෙනස් විදිහවලට අර පැටර්න්ස් හැදෙන කොළුවේ වෙනස් කරගන්න පුළුවන්. තව එකක් තමයි කරන්න පුළුවන් තවත් සරල දෙයක් තමයි ඔයගොල්ලෝ දැකලා ඉතින් අර ජග්ලින් කියලා තියෙනවා. ජග්ලින් කියලා කියන්නේ අර බෝල 3ක් හරි 4ක් හරි උඩ දාලා අත් දෙකම පාවිච්චි කරලා ඒ බෝලත් එක්ක මේ සෙල්ලම් කරන්නේ. ඒක බිම වැටෙන්න දෙන්නේ නැති වෙන්නේ. අන්න ඒ වගේ ඒවා පුළුවන් පාවිච්චි කරන්න තමන්ගේ නිර්මාණාත්මක හැකියාව වර්ධනය කරන්න. ඊළඟ ප්‍රශ්නේ if an employee has faced a situation where to work under pressure for a long term but having no other option, what strength should build by that particular person until he gets the best job and how to become the best version of ourselves? මෙතන මේ ප්‍රශ්නේම පොඩි නොගැලපීමක් තියෙනවා. ප්‍රෙෂර් එක කියන එක කවුද දෙන්නේ? ප්‍රෙෂර් එක කියන එක කවුරුවත් දෙන දෙයක් නෙමෙයි. ප්‍රෙෂර් එක කියන එක තමන්නේ හදාගන්නේ. තමන්ගේ ප්‍රධානියා තමන්ට දෙනවා අවස්ථාවක් ඔන්න ඔයා මෙතනට ඇවිල්ලා මේ වැඩේ කරන්න. මේ වැඩේ කරන්න කියලා කිව්වහම එතෙන්දී මුලින්ම මම අන්න ඒක තමයි දැන් මේ කතාව පටන් ගන්නකොට කියලා තමන් ආයතනයකට යනවා නම් ආයතනය නෙමෙයි තමන්ගේ වැඩ කරන ප්‍රධානියා බලලා යන්න. එතකොට තමන්ට ඉස්සෙල්ලම තමන් මූලික වැරද්ද නොකළ යුතුයි. තමන්ට නොගැලපෙන තැනකට තමන් රස්සාවට නොයා යුතුයි. ඒ රස්සාවේ තමන් නිර්මාණශීලී ක්‍රියාකාරකම් කරන්න පුළුවන් එක්කෙනෙක් නම් තමන් ගිහිල්ලා ඩෙස්ක් ජොබ් එකකට යන්න හදනවා අන්න එතන වැරද්දක් කරනවා. එතකොට තමන්ට ඒ දේ කරගන්න බෑ. හැබැයි තමන්ට කැමැත්තක් තියෙනවා නම් ඒ දේ කරන්න තමන් එතනට ගියාම ප්‍රෙෂර් කියලා කියන්නේ තමන් අර ඉන්සිකියුර් ෆීලිං එකේ ඉඳන් තමන්ට අලුත් නොදන්න දේවල් තියෙන බව තමන්ට පේන්න ගන්නවා. ඒ පේන්න ගත්තාම තමන් ඒක ඉගෙන ගන්න ඕනේ. ඒ ඉගෙන ගැනීම හරහාම තමයි තමන්ට අර ඉන්සිකියුර් ෆීලිං එකේ ප්‍රෙෂර් එකේ ඉඳලා තමන්ට කම්ෆර්ට් සෝන් එකට එන්න පුළුවන් වෙන්නේ. ඒතකොට අපි කවුරු හරි හිතනවා නම් ප්‍රෙෂර් එකක් නැතුව අපිට වැඩ කරන්න පුළුවන් කියලා මේ ඒක මිත්‍යාවක් විතරයි. මම උදාහරණයක් කියන මගේ ජීවිතේ ඔය දරුවෝ වගේ මේ තරුණ වයස නෙමෙයි. මට එතකොට වයස අවුරුදු මං හිතන්නේ 50ක් විතර ඇති. 50ක් විතර වෙනකොට මම පත්තරේට ඒ දවස්වල ලිව්වා. දැන් නම් ඇත්තටම කාර්ය බහුලෙන්ද මම ලියනවා අඩුයි. ආටිකල් සීරීස් එකක් ලිව්වා. ලීඩර්ෂිප් ස්ටයිල්ස් ගැන ලිව්වා. ආටිකල් සීරීස් එකක්. එක ලීඩර්ෂිප් ස්ටයිල්ස් ඒ ජාතිය ලීඩර්ස්ලාගේ කොහොමද හැසිරීම රටාව කියලා. මේක දැකලා ලංකාවේ තියෙන මල්ටිනේෂනල් කම්පැනි එකක CEO මට එන්න කිව්වා යාව හම්බ වෙන්න. ඇවිල්ලා කිව්වා මට මෙහෙම මගේ ආයතනයේ මට ඔයාට දෙන්න මේ අසයින්මන්ට් එකක් තියෙනවා කන්සල්ටන්ට් කෙනෙක් හැටියට ඒක තියෙන human resource මානව සම්පත් සංවර්ධනය සම්බන්ධව මට ඔයාට පුළුවන් ද උදව් කරන්න මගේ ආයතනයේ leadership team එක develop කරන්න. එතකොට ඒ කිව්වහම මම කිව්වා මම HR person කෙනෙක් නෙමෙයි I am not a HR person මම දන්නේ strategy උපක්‍රමික ක්‍රියාමාර්ග තමයි මම දන්නේ කියලා. එතකොට මේ CEO මාව challenge කරා. බොහොම ලස්සනට යා මට challenge කරා. I think you can do it. Why don't you take it up as a challenge කියලා. දැන් මම සාමාන්‍යයෙන් මේ වගේ දෙයක් කරාම දැන් මගේ ඇත්ත තත්ත්වය මම කිව්වා. මට එයාට මම සියල්ල දන්නවා කියලා පෙන්වන්න ඕනේ. දැන් එයා කියනවා මම කිව්වා මම දන්නේ නැහැ. යකෝ හරි. ඔයා ඒක උත්සාහ කරමු. අපි අවුරුද්දක් බලමු. මම ඒ වගකීම බාරගත්තා. ඒ වගකීම බාර අරගෙන අවුරුද්දක් කියලා ගිහිල්ලා අවුරුදු 5ක් මම ඒ ආයතනයේ වැඩ කරා.
ඒ අවුරුදු 5ට ඒ ආයතනයට ලැබුණේ මම වැඩ කරපු ශ්‍රේෂ්ඨය තුල අන්තර්ජාතික සම්මාන 3කුත් ලංකාවේ සම්මාන 2කුත් සම්මාන 5ක් හම්බුණා. දැන් ඒතකොට මම වැඩ කරේ ප්‍රෙෂර් එකේ. ප්‍රෙෂර් එකක් නැත්තම් මට ඩ්‍රයිව් එකක් නැහැ. එතකොට කවුරු හරි හිතනවා නම් ප්‍රෙෂර් එකක් නැහැ කියලා තමන් ඉන්නේ කම්ෆර්ට් සෝන් එකේ. ඒකින්ද පොඩ්ඩක් ඒ ප්‍රශ්නේ දිහා බලන විදිහ අපි පොඩ්ඩක් වෙනස් කරගමු. ඒ වෙනස් කරගත්තාම එතකොට තමයි තමන්ට ග්‍රෝ වෙන්න පුළුවන් වෙන්නේ. ඒකට උත්තරේ මම මේ වීඩියෝ එකක් ප්ලේ කරන්නම්. මේ වීඩියෝ එක මම හිතන්නේ මට දාන්න වෙයි ආයෙසරයක් ෂෙයා කරන්න වෙයි. නැත්තම් සවුන්ඩ් එක ඇහෙන එකක් නෑ. පොඩ්ඩක් ඉන්න මේක ආයෙසරයක් ෂෙයා කරලා පටන් ගන්න. ඔය මම බලනකොට මේ වීඩියෝ එකේ තියෙන ඔය ප්‍රශ්නෙට උත්තරේම තමයි. Saying that the idea of competition is so much ingrained in our minds, not even at the school level, but even at the postgraduate level or any aspect of our lives, that it creates a lot of unnecessary stress. So what can be really done about this? Competition is a good thing. If you're incompetent and you're in competition, you will feel stressed. So, if you want to be in a competitive situation, the thing is you have to work on your competence. Right now the problem is you're tweaking. So I'm saying that the idea of competition is so much ingrained in our minds, not even at the school level, but even at the postgraduate level or any aspect of our lives, that it creates a lot of unnecessary stress. So what can be really done about this? Competition is a good thing. If you're incompetent and you're in competition, you will feel stressed. So, if you want to be in a competitive situation, the thing is you have to work on your competence. Right now the problem is you're tweaking your desire, you're not tweaking your competence. This is what has to happen, that we must teach children to tweak their competence, not their desire. We are calling this ambition, we are calling this goal-orientedness. Ambition means what? You tweaked up your desire, you'll suffer invariably. If you tweak up your competence, you will see wherever you go, you're doing better than what people expect you to, so naturally things will go well for you. Competition is not the bad thing, lack of competence is the bad thing. We must understand this. In this country, this is very important because we still think our education is cooked in heaven. Because people tell me temples are crowded just before the examination. Just the wrong place to be. Just the wrong place to be. When your examination is coming, you sitting in the temple is just the wrong place to be. In the vacation, you sat in the temple, great. So instead of competence, we have big desires. If you focus enough on enhancing your competence, you will see there is such joy in breaking limitations every day and becoming something better. You don't care a damn how somebody else is doing. Yes, if every day, if you're breaking limitations… When I was speaking to I think our home school, I was telling them, a class full of children should sound like eggs are hatching. You know, at one time I used to do sericulture, silk farming. And I was amazed. I was so amazed I didn't take them to the market sometimes. Because if you just leave the cocoon long enough, if you don't take it to the market, you should see how it opens up. Like this, it'll be making noise. Slowly they're opening it up. When 1,000,000 of them are trying to open, you go inside this room, it's going. This is how a school should sound.
At every moment they're breaking their limitations. If you are breaking the limitations of who you are, if your competence, you're working constantly to expand, you don't even have the time to look at somebody, how is he doing? Because this is such a great thing happening within you. So please focus on your competence. Competition, you don't bother. If you're good, you'll be on the top, otherwise you'll be somewhere. It's okay. දැන් මම හිතන්නේ මේ දරුවන්ට මතක ඇති මම ගිය සැරේ කිව්වා අපි මේ අලුතෙන්ම මට අවස්ථාවක් ලැබුණා කියලා මේ ගිය දෙසැම්බර් මාසේ පිට වුණු ඉංජිනේරුවෙකුට කතා කරන්න. එතකොට ඒ දරුවන්ට තිබුණ දැක්ම ওই ප්‍රශ්නේම මම කිව්වා මට මතක හැටියට. එයාට නායකයෙක් වෙන්න ඕනේ කියලා කිව්වා. නමුත් නායකයා වෙන්න එයාට තියෙන්න ඕන දක්ෂතා ගැන එයාට අවබෝධයක් තිබුණේ නැහැ. එයාට නායකයෙක් වෙන්න නම් නායකයෙකුට අනුගත වෙන්න අනුගාමිකව හදාගන්න කොහොමද කියලා දැනුමක් නැහැ. මේ කියන්නේත් මේ සාත්ගුරු කියන්නේත් ඔය කතාවම තමයි කියන්නේ. Tamanට හැකියාව තියෙන්න ඕනේ ඒ අර කම්ෆර්ටබල් නැති ඒ කාලය පරා ගිහිල්ලා තමන්ගේ දක්ෂතාව වර්ධනය කර ගැනීමට. එහෙම නැත්නම් මේ ප්‍රෙෂර් එකක් නැති ජොබ් එකක් කරන්න කියලා හිතනවා නම් කවුරු හරි මම හිතන්නේ ඒක යථාර්ථයක් නෙමෙයි කියලා අපේ මේ ජීවිතය තුල. හරි ඊළඟට මම යනවා ඊළඟ ප්‍රශ්නෙට. මේක සිංහලෙන් අහලා තියෙන ඔබ කිව්වා නේද අතීතකාමයේ අපේ රට වනසනවා කියලා. එහෙනම් ඉන්දියාව ජාතික කාමයෙන් පිරලා අතීත කාමයෙන් නෑවිලා ඉඳිද්දිත් විනාශ නොවි දියුණු වෙලා අද ලංකාව යටත් කරගන්න තත්ත්වයටපත් උනේ කොහොමද? මට හරියටම මතක නෑ මේ දරුවා කියන එක ඔබ කිව්වා නේද අතීත කාමයේ අපේ රට වනසනවා කියලා. හැබැයි මම එහෙම කිව්වනම් මම මේක කියන්න ඇත්තේ අතීත කාමයේ නාමයෙන් අපේ රට වනසනවා කියන එකයි මම මේක සමහරට පැහැදිලි කිරීම කරේ නැත්තම්. හේතුව මෙන්න මේකයි. අතීත කාමයේ කියලා අපි හැම වෙලටම જાතියක් හැටියට අපි જાතියක් හැටියට අපි ඉගෙන ගන්නවා අතීතයෙන් ඉගෙනගෙන ඒ අනුව තමයි අපි අනාගතය සකසන්නේ. එතකොට අතීතයෙන් ඉගෙන ගැනීමේ වරදක් නැහැ. නමුත් අපි පාවිච්චි කරනවා නම් අපි ඒක අනිත් අයව පහත් කර දකින්න අපි ඒක පාවිච්චි කරනවා අනිත් අයව හෙලා දකින්න අන්න එතන තමයි අපේ නොගැලපීම තියෙන්නේ. දැන් උදාහරණයකට අපි කතා කරන අපේ සමහර කතා කරන්න ගියාම සමහර අය කියන්නේ අපේ තියෙන සීගිරිය ගැන අපේ තියෙන රාවණාගේ දඬු මොනරය ගැන අපේ තියෙන වෙනත් දෙකුත් දේවල් ගැන. හැබැයි ඒ කතා කරන අය ලෝකය ගැන අධ්‍යයනයක් කරොත් ඒගොල්ලන්ට පැහැදිලි වෙන්න ඕනේ අපේ වගේම අපිට වඩා සමහරට ඉහළ මට්ටම් වල තාක්ෂණ ඒ රටවල් වලත් ඒ කාලවල තිබිලා තියෙනවා. එතකොට ඒක මේ අපිට විතරක් අතීතයෙන් අමුතුවෙන් ලැබුණු දෙයක් නෙමෙයි. අපි සමහර විට අපි මේ පොඩි දෘෂ්ටි කෝණයක් අපි දාගෙන ඉන්නවා දාගෙන කියන නෑ මේක අපිට විතරයි තිබුණේ කියලා. ඊළඟට මම මෙතන අතීත කාමෙන් රට වනසනවා කියලා මම කියනවා නම් ඒ කිව්ව කොන්ටෙක්ස්ට් එක මම මෙන්න පැහැදිලි කරන්නම්. අපි හුඟක් වෙලාවට මෙතන ඉන්න මං හිතන්නේ දරුවෝ බෞද්ධ වෙන්නේ නැති අනිත් අය වුණත් මං හිතන්නේ යම් ආගම් වල හිටියත් මේ ආගම් වල හැම දෙයකම කියන්නේ හොඳ දේවල් ගැන. එතකොට අපි පුරුදු වෙලා තියෙන අන්නේ ඒ අතීතයේ ගතපු දේවලුත් අරගෙන ඒකේ කොටසක් අපි ගන්නවා. මෙතන මම කියන වචනේ අතීත කාමය කියන එක. කාමය කියන එකම තමයි කැමැත්තෙන් බැඳීම කියන එක. කැමැත්තෙන් බැඳෙන්නේ දෘෂ්ටි වලට. කැමැත්තෙන් දෘෂ්ටි වලට බැඳුනහම අන්න එතකොටයි අපිට මෙතන අපිට වෙන විනාශය වෙන්නේ. දෘෂ්ටි වලට බැඳෙන්නේ නැත්නම් අතීතෙන් අපිට පාඩම් ඉගෙන ගන්න පුළුවන් නම් ඒ ඉගෙන ගැනීම හරහා අපි ඉදිරියට යන්න තියෙනවා. ඔයාලට මම සරලව කිව්වොත් එහෙම පහුගිය අවුරුදු 70ක් තිස්සේ මේ රට පාලනය කරන පුද්ගලයෝ අපිව අන්දන ගුණාට අපි කියනවා මේ රට සිංහල රටක් කියනවා. මේ රට බෞද්ධ රටක් කියනවා. මේ රටේ ඒ කිව්ව ගමන් අපි අනිත් අයව වෙනස් කරලා අනිත් අයව පහත් කරලා අපිට මිනිස්සු හැටියට අනිත් කෙනෙකුට අපිට සලකන්න හැකියාවක් නැහැ. මිනිස්සෙක් හැටියට බෞද්ධ ධර්මයේ කියලා තියෙන්නේ මිනිස්සෙක් හැටියට සලකන්න කියන්නේ. එතකොට එහෙම වුණාම ඔන්න ඔය ප්‍රශ්නේ එනවා. දැන් ප්‍රශ්නේ හරියට ඉන්දියාව ජාතික කාමයෙන් පිරීලා. හරි. ඉන්දියාව ජාති කාමයෙන් නෙමෙයි තියෙන්නේ. ජාතික කාමයෙන්. ඔය දරුවෝ හරි වචනේ පාවිච්චි කරලා තියෙනවා. ජාතිකත්වයේ ශ්‍රී ලංකාවේ නැහැ. ශ්‍රී ලංකාවේ තියෙන ජාතිවාදය. එතකොට අන්න එතන තමයි මූලික වශයෙන්ම ඔතන තිබුණ නොගැලපීම. අපි ඒ தત્ත්වයේ දිනු කරගන්න පුළුවන් නම් අපිට ඉන්දියාව ලංකාව යටත් කරව ගන්න කියන එක බොහොම සරල දෙයක්. අපේ තියෙන සම්පත් බැලුවාම ඉන්දියාවේ තියෙන ලොකු පරිමාණය බැලුවාම ලෝකේ දෙවෙනියට වැඩිම ජනගහනය ඉන්න රට. අපිට පුළුවන්කම තියෙන්න ඕනේ ඉන්දියාව යටත් කරගන්න. එහෙම යටත් කරගත්තම යුග තිබුණා. ඉන්දියාවේ කොටසක් අපේ ලංකාවේ රජවරු පාලනය කරපු කාල තිබුණා. නමුත් අපි ඒ මත ජීවත් වෙනවට වඩා අපි බලන්න ඕනේ ඒවයින් ඉගෙනගත යුතු පාඩම් ඉගෙනගෙන ඉදිරියට යන්න. ඊළඟට
හරිම හොඳ ප්‍රශ්නයක්. ඒකත් මම හිතන්නේ දරුවෝ මේ අහලා තිබුණේ. ආකල්පය එච්චරටම වැදගත් දෙයක් නම් විනය කියන දේ කොහොමද සම්බන්ධ වෙන්නේ? නැතිනම් විනය වැදගත් නැද්ද? අනික දැන් ඔබ කියන ආකල්පය ගැන ඔබේම වැඩිහිටි પરම්පරාව දකින්නේ දැනිනුගේ හැටි කියලාම නේද? මම උනත් අපේ ගුරුවරන් කියන උනත් ප්‍රශ්නයකට පිළිතුරක් දුන්නත් එයායි කියන්නේ ඒකට එක කියන්නේ නවා කියලා නේද? හරි මම මොකද දෙවෙනි කොටසේදී ඉස්සෙල්ලා උත්තර දෙන්නම්. නානා සත්තා නානා සංඥා. එතකොට නොයෙකුත් පුද්ගලයෝ එක එක්කෙනා එක එක විදියට තමයි ප්‍රශ්නෙට උත්තර බලන්නේ. එතකොට ওই දරුවා කියන එක හරි. අපි කියනවානේ මේ પરම්පරා ගැටීමක් කියන එක. පොදුවේ ගත්තොත් වැඩි දෙනෙක් પરම්පරා ගැටීමක් කියනවා මේ ඉස්සරහට නෙවුම් වැඩක් නැහැ කියලා. මම නම් එහෙම කියන්නේ නැහැ. වැඩක් නැහැ කියලා. මොකද එහෙම වැඩක් නැහැ කියලා කියනවනම් ඒ වගකීම ගන්න ඕනේ අපි. ඒ වගකීම ගන්න ඕනේ අපි. මොකද අපි ඒගොල්ලන්ව හදලා තියෙන්නේ. එතකොට එහෙම නැතුව ඒක වැඩක් නැහැ කියන එක ගැලපෙන්නේ නැහැ. ඊළඟට මෙතන විනය කියලා මේ දරුවා අර්ථ දක්වන්නේ මොකද්ද මට පැහැදිලි නැහැ. මම හිතනවා මේ විනය කියලා කියන්නේ ඉස්සෙල්ලා ගත්තොත් පාසලේ විනය බාර ආචාර්යවරයෙක් ඉන්නවා. ඒ ආචාර්යවරයා තමයි විනය පාලනය කරන්නේ. හැබැයි මම කියන්නේ ඊට වෙනස් දෙයක්. ආකල්පය කියන්නේ සුචරිතය. ආකල්පය කියන්නේ සුචරිතය. ආකල්පෙන් තමයි සුචරිතය හැදෙන්නේ. යහපත් හැසිරීම හැදෙන්නේ. විනය කියන එක තව කෙනෙක් තමන්ගේ පිට බලෙන් පටවන දෙයක්. එතකොට ওই දෙකෙන් වඩා වැදගත් වෙන්නේ මොකක්ද? ආකල්ප හැදෙන්නේ තමන්ට පවුලෙන් දෙමව්පියන්ගෙන් පාසල් වලින් ඒ සියලු දෙයින්ම ලැබෙන දේවල් වලින් තමයි තමන් සාර ධර්ම කියනේව හදාගන්නේ. ඒ සාර ධර්ම වලට අනුගත වෙන විදිහට තමයි තමන් ජීවිතයට ආකල්ප එකතු කරගන්නේ. ඒ එකතු කරපු ආකල්ප වලින් තමයි තමන්ගේ පෞරුෂය අනිත් අයට පේන්නේ. විනය කියන එක තව කෙනෙක්ට කරන්න ඕනවට කියනවා. ඉස්කෝලේ යනකොට කොණ්ඩේ කපාගෙන යන්න කියලා. කොටට අඳින්න එපා කියනවා. ගවුම් අඳින්න එපා කියනවා. එතකොට ඒ තව කෙනෙක් කියන දෙයක්. හැබැයි ආකල්පයේ උදාහරණයක් ඇටියට සරලව ගත්තා නම් මෙහෙම යම් කිසි දෙයක් මට කරනවට කවුරු හරි දෙයක් කරනවට මම කැමති නැද්ද? ඒ දේ මම තවත් කෙනෙකුට කරන්න නැහැ කිව්වොත් මොකද වෙන්නේ? ඔය විනය අවශ්‍යද? තමන්ගේ හිතේ තමන්ගේ දැක්මක් තියෙනවා නම් යම් කිසි දෙයක් මට කරනවට වෙන කවුරු හරි කරන දෙයකට මම කැමති නැත්තම් මම ඒ වැරද්ද තව කෙනෙකුට කරන්නේ නැහැ. විනය හැදලා ඉවරයි. එතකොට වැදගත් වෙන්නේ විනයද ආකල්පයද? අනිත් එක විනය කියන එක තියෙනවා ධර්මාර්ථයක්. ඔය දරුවෝ කතා කරන්නේ මේ ඩිසිප්ලින් කියන එක නම් ඒක නෙමෙයි ධර්මාර්ථයෙන් විනය කියන්නේ බුදුහාමුදුරුවෝ දේශනා කරපු අර්ථ දෙකක් තියෙනවා. ඊළඟ ප්‍රශ්නෙට අදාළ හින්දා මම එකක් කියන්නම්. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මූලික කරුණු දෙකක් තියෙනවා. ඔය දෙවෙනි කාරණේ හුඟක් අය කියන්නේ පළවෙනි එක හේතුඵල ධර්මය. තමන් යම් කිසි දෙයක් කරා නම් තමන්ගේ හේතුවට අනුව තමයි තමන්ට ඵලය ලැබෙන්නේ කියන්නේ. පළවෙනි එක හුඟක් අය දන්නවා. දෙවෙනි එක තමයි ණය විනය කියන්නේ. අපි මේ සංසාර ගමනේ යන්නේම තනිත් අයට නොයෙකුත් ආකාරයෙන් ණය වීම. ඔය දරුවෝ ඔයගොල්ලන්ගේ දෙමව්පියන්ට ණයයි, ඔයගොල්ලන්ගේ සල්වැසියන්ට ණයයි, ඔයගොල්ලන්ට සහල් ටික සපයන ගොවියට ණයයි. ඒ සියලුම ණය වීම වෙනවා. දැන් අද මේ අපි දෙන්න අතර සම්බන්ධයත් එක්ක මම ඔයගොල්ලන්ට ණය වෙලා ඔයගොල්ලන්ට ඒ ණය මම ගෙවනවා. එහෙම නැත්නම් මගේ මේ සම්බන්ධ වීමෙන් ඔයගොල්ලෝ මට ණය වෙනවා. එතකොට විනය කියලා කියන්නේ ණයෙන් විතන් වීම තමයි විනය කියන්නේ. ණයෙන් විතන් වෙන්න නම් තමන් සදාචාර සම්පන්න වෙන්න ඕන. එහෙම වෙන්නේ නැතුව කවුරු හරි ධර්ත දැක්වීමකට අනුව විනය වැදගත් නැහැ. උදාහරණයක් හැටියට ගන්න අපි බලමු සමහර පහුගිය කාලේ තිබුණා ලංකාවේ කොළඹ පැත්තේ අපිට කුණු දාන්න එපා කියලා. කුණු දාන්න එපා කිව්වම අපි කුණු දාන්නේ නැහැ. නමුත් ඒ වෙනස් වීම වෙනත් එක්කම ඊට පස්සේ කුණු දානවා කියන එක ආයි සාමාන්‍ය දෙයක්. නමුත් ඒක දැන් සිංගප්පූරුව වගේ රටකට ගියොත් එහෙනම් මොකද වෙලා තියෙන්නේ? දැන් මම දන්නවා ඔය දරුවෝ ප්‍රශ්න කරයි සිංගප්පූරුවෙත් නීති තිබුණා කියලා. ඔව්. නීති තිබුණා. පටන් ගන්නදී නීති තිබුණා. පටන් ගන්නදී නීති වලින් ඒක යම් කිසි දුරකට ගෙනාවා. නමුත් නීතියට වඩා ඒක දැක්මෙන්ම තමයි ඒක හැදුවේ. ඊට පස්සේ ඊළඟ પરම්පරාවට ඒ දැක්ම දීලා. ජපානය වගේ රටක බලන්න. ජපානය වගේ රට කොච්චර ආකල්ප වෙනස් කරනවද කියලා ඒ දරුවා. මම හිතන්නේ මම දැන් සෑහෙන විස්තර කිව්වා. දැන් මේ ප්‍රශ්නෙට උත්තරේ. ඊළඟට කියනවා ඊළඟ අවසාන ප්‍රශ්නේ ඊළඟට මම මෙන්න මේකට යන එකක් මම පෙන්නලා මෙන්නම්. ආකල්පය කියන එක හැදෙන්නේ මූලික වශයෙන් මෙන්න මේ විදිහට කොටස් තුනකින්.
ආකල්පය හැදෙන්නේ ආකල්පයනෝ තමයි තමන්ගේ සාර ධර්ම හැදෙන්නේ. ආකල්පය කියන එකේ තියෙනවා කොටස් තුනක්. What I strongly believe. Who am I? What will I strive for? මම කවුද? මම මොකද්ද කරන්නේ? මොනවා වෙනුවෙන්ද මම පෙනී සිටින්නේ? එතකොට ඒකට මම මේ උදාහරණයක් දාලා තියෙනවා. What I strongly believe කියන්නේ මම හිතනවා මට will power එක තියෙනවා. මම ධනාත්මකව යම්කිසි දේවල් බලන්න කැමති පුද්ගලයෙක්. Who am I? මම ගත්තොත් එහෙම මට drive එකක් තියෙනවා. මම self confidence එකක් තියෙනවා. What will I strive for? මම මොකක් වෙනුවෙන්ද පෙනී සිටින්නේ? Communication, integration, innovation. ඔන්න මම පෙනී සිටින්නේ. ඔන්න ඔය කරුණු තුන උඩ ඔය දරුවන්ට පුළුවන් නම් තමන්ගේ ලකුණු කරගන්න ඔය ටික තමන්ගේ ආකල්ප තමන්ට මොනවද කියලා හඳුනා ගන්න පුළුවන්. සමහර ඒවා තියෙනවා තමන්ගේ ඒවා අඩු ඇති. නමුත් තමන්ගේ අඩු දේ දැම්මට කමක් නැහැ. එතකොට ඒ වෙනුවෙන් වැඩ කරන්න පුළුවන්. දැන් උදාහරණයක් ගත්තොත් patience කෙනෙක් ගත්තොත් මට කියන්න පුළුවන් සමහරවිට මට එහෙම එහෙම patience නැහැ. නමුත් මම ඒක දිනපතාම මම ඒක improve කරගන්නවා. මම ඒ වෙනුවෙන් පෙනී සිටීමට. මම හිතන්නේ දැන් මේ උත්තරේ පැහැදිලි වෙන්න ඕනේ. නැවතත් අපි අවසාන ප්‍රශ්නෙට යමු. හැම තැනදීම වගේ හැමෝම වගේ කියන්නේ මහන්සි වුණොත් ඕනෑම කෙනෙක්ට සාර්ථක වෙන්න පුළුවන් කියලා. හැබැයි බුද්ධ දර්ශනයට අනුව සැලකුවාම කෙනෙක්ට හොඳට සාර්ථක වෙලා මේ ආත්මෙදී හොඳට ඉන්න පුළුවන් වෙන්නේ කලින් ආත්මවල හොඳට පින් කරලා තියෙනවා නම්නේ. එතකොට කලින් ආත්මේ ලොකුවට පින් කරලා නැති කෙනෙක් වුණත් මේ ආත්මෙදී මහන්සි වුණොත් හොඳට සාර්ථක වෙන්න පුළුවන්. දැන් මෙතන ධර්මයයි ලෞකික මාර්ගයයි දෙක මුලින්ම පටලගෙන තියෙනවා. බුදුරජාණන් වහන්සේ බණ කිව්වේ ලෞකිකත්වයේ සාර්ථක වෙන්න නෙමෙයි. ඒක හොඳට තේරුම් ගන්න. හැබැයි බුදුරජාණන් වහන්සේ බණ කිව්වේ නිවනට. හැබැයි නිවනට අපිට හැමෝටම එකතාවට එක දවසට යන්න බෑනේ. ඒතර අපිට මෙහි ඉඳන් උදාහරණයක් හැටියට යාපනයට යනවා නම් එකපාරට අපිට මෙහි ඉඳන් යාපනයට යන්න බෑනේ. එතකොට යන්න ඕනේ ක්‍රම තියෙනවා. ටික යන්න ඕනේ. ඒ යන්න තමයි අපි කිව්වා අපි නරක වැඩ කරනවා නම් අපි වැරදි වැඩ කරනවා නම් ඒ වැරදි වැඩ කිරීමේ මිදී නිදහස් වීමෙන් ටික අපි යාපනයට යන පාරට එහෙම නැත්නම් නිවනට යන මාර්ගයට වැටෙන්න. එතකොට මේකෙදිත් අර මම කලින් කිව්වා වගේම ලෞකිකව කතා කරනවා නම් අපිට තියෙන්නේ ලෞකිකව යන්න තමන්ගේ මනස තමන්ට පරිපාලනය කරගන්න පුළුවන් කොයි විදියට. ඒකට තමයි ඔය ක්‍රම ගොඩක් තියෙනවා. මම අද කරනවා තව කරුණු කීපයක් law of attraction කියලා. ඒකෙදි තමන්ගේ මයින්ඩ් එක තමන්ට කන්ඩිෂන් කරගන්න පුළුවන් නම් තමන්ට පුළුවන් සාර්ථක වෙන්න. සාර්ථක වීම කියන එක මෙතන තියෙන ලෝකේ ඉන්න පළවෙනි ගණයේ සල්ලිකාරය වෙනවද එන්ටර්ප්‍රෙනර් වෙනවද කියනවට වඩා තමන්ට සාර්ථක පුද්ගලයෙක් වෙලා තමන්ගේ ජීවිතයෙන් තමන්ට සමාජයට යහපතක් කිරීමට පුළුවන් තරමට තමන්ට සාර්ථක වෙන්න පුළුවන්. හරි. දැන් ඒ අර්ථ දැක්වීමත් එක්ක මම හිතන්නේ අපි දැන් පැයක් විතර ගත්තා. අපිට දැන් ඊළඟ වැඩසටහනට තමයි යන්න තියෙන්නේ. මෙන්න මේකේ තියෙනවා අර තමන්ගේ කොහොමද මයින්ඩ් එක කන්ඩිෂන් කරන්න කියන එක තමයි මේ වීඩියෝ එකෙන් තියෙන්නේ ওই ප්‍රශ්නෙට උත්තරේ. I'll never be rich. You won't. You won't. The moment you change the frequency that your tower emits, the moment you change that frequency, different things come back to you. I'm telling you this how it works. If you change your attitude, you change your altitude. හරි. දැන් ඒකත් එක්ක මම යනවා අද වැඩසටහන පටන් ගන්නවා. ශාන්පුත අපේ විනා මේ බ්‍රේක් එකක් ඕනේද නැත්නම් ඉදිරියටම යන්න පුළුවන්ද? ඔය මට තියෙන කාලේ දැනටත් මදි. ආසර් තියෙන ටයිම් එකත් එක්ක අපි දිගටම කරගෙන යන්න නේද? හරි. හරි. අද අපේ මාතෘකාව වෙන්නේ අපි කතා කරන්න උත්සාහ කරන්නේ overcoming limiting beliefs. දැන් අද අහපු සමහර ප්‍රශ්නත් අහලා තිබුණේ අපි හැමෝටම තියෙනවා අපේ යන්න ඕනේ සිහිනෙට යන්න බලපෑම් කරන අපිම හදාගත්ත කොටු තියෙනවා. අපි කියනවා මට මේක කරන්න මට දැනුම මදි කියලා. ඒකෙන් මම සාර්ථක වෙයි කියනවා. ඊළඟට මම මේක කරන්න ගියාම මට සල්ලි නැහැ කියනවා ඒක දෙක කරන්න. ඒකින්ද ඊළඟට මම කරන්න ගියොත් එහෙම අලුතෙන් ව්‍යාපාරයක් පටන් ගන්න අලුතෙන් අනිත් අය හිනහ වෙයි කියලා. ඔය වගේ නොයෙකුත් සීමාවන් අපි එක එක්කෙනා අපිට ගැලපෙන විදිහට දාගනිමු.
ඒවා අපිම ගහගත්ත වැටමයි මිසක් ප්‍රායෝගිකව තියෙන දේවල් නෙමෙයි. එතන මම උත්සාහ කරන්නේ මේ අද වැඩසටහනේ ඒ තියෙන ලිමිටිං බිලිෆ්ස් මොනවද කියලා ඔය දරුවන්ට හඳුනා ගැනීමට හැකි වෙන්නත් ඒවා අපි අයින් කරගන්න පුළුවන් ක්‍රම මාර්ග ගැනත් අපි කතා කරමු. මේ කතා කරන්න දැන් හුඟක් වෙලාවට අපි ඉගෙන ගන්න අපේ අධ්‍යාපන ක්‍රමය මූලික වශයෙන් හැදිලා තියෙන මෙන්න මේ ඩෙකාර්ටේ කියන පුද්ගලයාගේ සංකල්පයක් අනුව. ඩෙකාර්ටේ කියන පුද්ගලයා කිව්වා everything is divided into elements. The elements can be replaced. The partial can solve the whole. The sum of parts is whole. එතකොට එයා හිතුවේ මේ මිනිසයා කියන පුද්ගලයා උදාහරණයකට ගත්තොත් හැම කාර් එකක් වගේ. කාර් එකේ කාබරේටර් එක තියෙනවා, එන්ජින් එක තියෙනවා, brakes තියෙනවා. ඒ වගේ everything is divided into elements. The elements can be replaced. Brake pads ගියා නම් අලුතෙන් brake pads දාන්න පුළුවන්. The partial can solve the whole. කාබරේටර් එක කැඩලා තිබුණා නම් කාබරේටර් එක හැදුවොත් එතකොට කාර් එක දුවනවා. The sum of parts is whole. ටයර් ගෙනල්ලා චැසිය තියලා හැදුවාම ඔන්න හැදුණා කියලා. නමුත් මේ විදියට මිනිස්සයා දිහා බලන්න බෑ. ඒකට බැරි වෙන්න හේතුව මිනිස්සයා කෙනෙක් මේ විදියට නෙමෙයි පටන් ගන්න. අපි දන්නවා ඩිම්බේකුයි ශුක්‍රාණුවකුයි එකතු වීමෙන් තමයි මනුෂ්‍ය ජීවිතයක් කියන එක පටන් ගන්න. එතකොට ඒකේ තියෙන තනිකරම අනිත් පැත්තට ගිහිලා තියෙන්නේ. මේ එක සෛලික ජීවියෙක්ගෙන් පටන් අරගෙන තමයි මේ මනුෂ්‍යයා කියන එකේ ඕගන්ස් ටික හැදිලා ඒ සියලුම දේවල් හැදිලා මනුෂ්‍ය බිහි වෙන්නේ. මෙන්න ඔය ඩෙකාර්ටේගේ තින්කින් එක ඉගෙනගෙන සමහර වෛද්‍යවරු කරන්න යනවා සමහර විට සමහර සැත්ත. මේක පද්ධතියක් කියලා බලන්නේ නැත්නම් පද්ධතිය සමතුලිතතාවය බලන්නේ නැතුව කාබරේටර් එක ගලවලා කාබරේටර් එක දානවා වගේ සමහර විට අනිත් ටික බැලන්ස් කරගන්නේ නැතුව සමහර වෛද්‍යවරු කරන්නේ හાર્ට් එක දාන්න යනවා. සමහර වෛද්‍යවරු කරන්නේ යන්නේ කිඩ්නි එක දාන්න යනවා. අන්න එතකොට මොකද වෙන්නේ? ඒ රෝගියාට ඒ වෙනස් වීම දරා ගන්න බැරුව ඒ රෝගියා මැරලා යනවා. ඒකට අපි බලන්න ඕනේ මෙතන මේ කොටස් වශයෙන් කැඩිලා යනවට වැඩිය මනුෂ්‍ය දිහා බැලීමේදී පද්ධතියක් හැටියට අපිට බලලා ඒකට ගැළපෙන විදියට අපිට පුළුවන් වෙන්න ඕනේ අපේ ක්‍රියාමාර්ග ඉදිරියට ගෙනියන්න. එහෙම යනවන්නම් මම මූලික වශයෙන් කියන සංකල්පයක් තමයි මේ පැරඩයිම් shift කියන එක. අපේ මොකද පැරඩයිම්ස් කියන්නේ දෘෂ්ටි රාමුව අපිට වෙනස් කරගන්න පුළුවන් නම් අපිට ලෝකෙ දිහා පේන ආකාරය අපිට වෙනස් වෙනවා. මුලින්ම අපිට කිව්වේ කවුද? ලෝකයේ වටා තමයි කිව්වා අනිත් සියලුම ග්‍රහලෝක කැරකෙන්නේ කිව්වා. නමුත් කොපර්නිකස් කිව්වා එහෙම නෙමෙයි ලෝකයේ වටා ග්‍රහලෝක කැරකෙනව නෙමෙයි සූර්යයා වටා තමයි ග්‍රහලෝක කැරකෙන්නේ. අපේ පෘථිවිය කියන ග්‍රහලෝකයක් සූර්යයා වටා තමයි කැරකෙන්නේ කිව්වා. එතකොට මොකද උනේ? මෙයාගේ මේ වෙනත් දැක්ම පිළිගන්න බැරුව මේ මනුස්සයව මරලා දැම්මා. ඒ වගේ ලෝකේ ඕන තරම් අවස්ථා තියෙනවා අලුත් දැක්මක් ලෝකෙට දෙන්න උත්සාහ කරපු අයව විවේචනය කරලා අයින් කරපු අය. ඔගොල්ලන්ට පුළුවන් වෙන්න ඕනේ අන්න ඒ ගැන මූලිකත්වය ගන්න. මම තව උදාහරණයක් කියන්නම්. ඔකට කතාවක් පොඩි දරුවෙකුට කිව්වා මේ චිත්‍රගුරුතුමිය කිව්වා අපි ලෝකේ හැදුන හැටි අඳින්නේ කියලා. එතකොට අඳින්නේ කියලා කොහොම ඉතින් මේ දරුවා අඳිනවා. අඳිනකොට ඇවිල්ලා ඇහුවා කවුද මේ අඳින්නේ කියලා. එතකොට කිව්වා මම අඳින්නේ දෙවියන් වහන්සේ කිව්වා. එතකොට ගුරුතුමිය hina වෙලා කිව්වා මේ මම දෙවියන් වහන්සේ දැකලා නැහැනේ කියලා. එතකොට අර දරුවා කිව්වා you will know how he looks like in a minute. බලන්නේ දරුවගේ තිබුණ නිර්මාණශීලීත්වය. එයා ලෝකෙ දිහා බලපු විදිහ. වෙනත් ක්‍රමයකට එයා බලලා එයා ප්‍රශ්නේ දිහා බලලා එයාට හැකියාව තිබුණා දෙවියන් වහන්සේ කවුද කියලා කියන්නේ. දැන් බලන්න මේ පැරඩයිම් shift එක කියන තව උදාහරණයක්. මේ ඉන්නේ මේ පුද්ගලයෝ තුන්දෙනෙක්. මේ පුද්ගලයෝ තුන්දෙනාම එකම විදියට වැස්සට මුහුණ දෙනවා. පළවෙනි එක්කෙනාට වැස්ස අදාළම නැහැ. එයාගේ යන යනවා. දෙවෙනි එක්කෙනා වැස්ස ධනාත්මක වරගෙන එයා බොහොම විනෝදයෙන් ගමන යනවා. තුන්වෙනි එක්කෙනා වැස්ස යට බාධකයක් හැටියට Tamanට පරිපාලනය කරන්න බැරි දෙයක් නේ පිට තියෙන දේ. ඒතකොට Taman දැනගන්න ඕනේ Tamanගේ මනස් රාමුව හදාගන්න ඒ පරිපාලනය කරගන්න බැරි දේවල් වලට මුහුණ දෙන විදියට. උදාහරණයක් ඇරෙන්න මේ දරුවන්ට මතක ඇති පහුගිය කාලේ තිබුණානේ දැන් අවුරුද්දකට විතර කලින් මේ ලොකු ලංකාවේ පෙට්‍රල් නැතුව ලොකු ප්‍රශ්න තිබුණානේ.
එතකොට ඔය ප්‍රශ්න තියෙනකොට අපි එක එක්කෙනා එක ප්‍රශ්න වලට මේ ප්‍රශ්න වලට මුහුණ දුන්නේ එක විදියට. සමහර අය ගිහිල්ලා පෙට්‍රල් පෝලිං වල ඉන්නවා දවස් 3-4 හිටියා. මම දන්නවා මගේම පවුලේම අයත් සමහර අය හිටියා. ඊළඟට ඒ පෙට්‍රල් ටැංකිය වුණාම ආයි ගිහිල්ලා. ඒතර මම ඒකට ප්‍රශ්නෙට උත්තරය හොයාගත්තේ වෙන විදියකට. හැබැයි ඉතින් මෙහෙම මම හොයාගත්ත ප්‍රශ්නෙට උත්තරේට සමහරට සීමාවන් තියෙනවා. මම ගිහිල්ලා පුෂ් සයිකල් එකක් ගත්තා. එතකොට ඒක මගේ තුල මට පාලනය කරගන්න පුළුවන් වෙන විදියට මට අවශ්‍ය ගමන් බිමන් යන්න. ලොකු දුරක් යන්න බැරි වෙන්න පුළුවන් සමහර විට. නමුත් අවශ්‍ය ගමන් බිමන් යන්න. දැන් ඒක මට තියෙන ප්‍රයෝජන මොකක්ද? දැන් ඒක මට හොඳ අවස්ථාවක් වෙලා තියෙනවා මගේ ව්‍යායාමයට ඒක එකතු කරගන්න වඩා නිරෝගීව කාර්යශීලීව ඉන්න. මේ පින්තූරේ බලන්න. මේ පින්තූරේ බැලුවාම මේ දරුවෝ වැඩි දෙනෙකුට මෙතන පේන්නේ නැත්නම් කාන්තාවක් සහ පුරුෂයෙක්. වැඩි දෙනෙකුට. නමුත් ඇත්තටම මෙතන කාන්තාවක්වත් පුරුෂයෙක්වත් නැහැ. මෙතන ඉන්නවා ඩොල්ෆින් මාළුවෝ 9 දෙනෙක්. බලන්න මේක දෘෂ්ටි මායාවක් මෙතන තියෙන්නේ. ඩොල්ෆින් මාළුවෝ 9 දෙනෙක් ඉන්නවා. 8-9 දැන් පැරඩයිම් ශිෆ්ට් එක කියන්නේ තමන්ගේ දෘෂ්ටි රාමුව තමන්ට වෙනස් කර ගැනීමෙන් තමන්ට පේන ලෝකය අපේ ලෝකය මවාගන්නේ අපි. ඒතර අපේ ලෝකය අපිට වෙනස් කරගන්න පුළුවන්. මෙතන මොකද්ද පේන්නේ? මෙතන සමහර දරුවන්ට පේනවා කාන්තාවක්. නමුත් ඇත්තටම මෙතන කාන්තාවක් නැහැ. මෙතන තියෙනවා මල් පෝච්චියක් තියෙනවා, ඌසෙක් ඉන්නවා, වයින් වීදුරුවක් තියෙනවා. මෙතන තියෙනවා ජනේලයෙන් එළියට දාපු ක්ලෝත් ලයින් එක ස්ටොකින්ස් දෙකක් සහ යට ඇඳුම් එල්ලලා තියෙනවා. මේ පේන්නේ මොකේද? හුඟක් දෙනකොට පේන්නේ මේකේ ගෙම්බෙක්. සමහර අය වෙනස් දෙයක් දකින්නේ නැති. නමුත් මේකම ඒ චිත්‍රෙම වෙනස් විදිහකට හරුණා මෙතන ඉන්න අශ්වයෙක්. මේ පැරඩයිම් ශිෆ්ට් කියලා කියන්නේ තමන්ගේ ජීවිතයට වෙනස් වෙනත් කෝණ වලින් ප්‍රශ්න දිහා බලන්න හැකියාව තමන් දිනු කරගත්තා නම් තමන් ඊට සාර්ථක පුද්ගලයෙක් වෙනවා. තමන්ට පාලකයක් පිරිස හසුරව ගන්න ගියත් ප්‍රශ්නයකට විසඳුම් හොයා ගන්න ගියත් මේ දැක්ම ඉතාමත්ම වැදගත්. මෙන්න බලන්න සමාජීය ප්‍රශ්නයක්. මේකේ දෘෂ්ටි කෝණය වෙනස් කරගත්තොත් මේ රටේ තියෙන ගොඩක් ප්‍රශ්න විසඳෙනවා. මේ දැන් බලන්න මේ අම්මලා දෙන්නෙකුයි දරුවෝ දෙන්නෙකුයි ඉන්නවා. මේ පළවෙනි අම්මා කියනවා if you do not study well you will end up like him. ඒ කියන්නේ මේ පළවෙනි දරුවට කියනවා උඹ ඉගෙන ගත්ත නැත්නම් උඹටත් මේ මිදුල අතු ගන්න තමයි වෙන්නේ. ඒතකොට මේ මිදුල අතු ගෑම කියන්නේ ඉගෙනීමෙන් පල්ලෙහා මට්ටමේ ඉන්න අය කරන රැකියාවක් කියන එකයි කියන්නේ. දෙවෙනි අම්මා මොකද කියන්නේ? if you study well you will be able to make a better world for him. දැක්කද එකම ප්‍රශ්නේ දෘෂ්ටි කෝණ දෙකකින් දැකපු ඇති. ඔයාගේ වගකීම වෙන්නේ සමාජීය වගකීම වෙන්නේ ඔයා හොඳට ඉගෙන ගත්තොත් ඉගෙන ගන්න බැරි වුණ මේ වගේ අයට වඩා හොඳ සමාජයක් හදලා දෙන්න. දැන් මේ වගේ දැක්මක් අපේ දෙමව්පියෝ අපේ දරුවන්ට දීලා තිබුණා නම් අපේ මේ සමාජයේ මේ වෛද්‍යවරු ඉංජිනේරුවෝ නීතිඥයෝ කරන්නම හැම එක්කෙනාම පිටිපස්සේ යනවද? නැහැ. මේ අපේ රටේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අනිත් දියුණු රටවල ගත්තොත් එහෙම කාර්මික ශිල්පීන්ට තමයි ඉහළම වේතන ලැබෙන්නේ. ප්ලම්බර්ස්ලා කියන්න පුළුවන්, ඉලෙක්ට්‍රීෂියන්ස්ලා කියන්න පුළුවන්, කාපෙන්ටර්ස්ලා, වෙල්ඩර්ස්ලා ඒගොල්ලන්ට තමයි ඉහළම වේතන ලැබෙන්නේ. අපි මේ මවාගත්ත අර කලින් කිව්වා වගේ අතීතකාමයෙන් පුහුම මනසක් මවාගෙන අතීතකාමයෙන් නෙමෙයි අත්‍තරම මෙතන අපි දීලා තියෙන වැරදි දැක්මකින් අපි අලුත් කුලකයක් හදාගෙන අපි ඉන්නවා මේක රැකියාවක් උසස් එක රැකියාවක් පහත් කියලා. මේක අපි වෙනස් වෙන්නේ කොහොමද? මේ පැරඩයිම් ශිෆ්ට් එක වෙනස් වෙන්නේ කොහොමද? දැන් බලන්න මෙන්න මේ වීඩියෝ එකේ බලන්න මේ පුද්ගලයා අන්ත පුද්ගලයෙක් එයා දැක්ම අනිත්‍යයේ දැක්ම එයා කරේ වෙනස් කරගත්තේ කොහොමද? එයාට සාධනීය වෙන විදිහට කියලා මේ වීඩියෝ එක චුට්ටක් බලන්න. මේ හැම වීඩියෝ එකකම වීඩියෝ ලින්ක් එක මම පල්ලෙහා දාලා තියෙනවා. ඔයගලන්ට ගිහිල්ලා බලන්න පුළුවන් YouTube එකේ සේරම YouTube එකෙන් ගතපු වීඩියෝස්.
a saying. I wrote a saying, but in different words. Thanks, love. දැන් බලන්න එක්තන මොකද කරේ? ඒක කියවන ඒ පණිවිඩේ කියවන අයට අනුගත වෙන විදිහට ඒගොල්ලන්ට එම්පතයිස් කරන විදිහට මේ පණිවිඩය ලිව්වා. ලෝකේ කොච්චර ලස්සනද? අද කොච්චර ලස්සන දවසක්ද? නමුත් මම ඒ අතින් කොච්චර අසරණද? එතකොට අනිත් අයට මෙයා ගැන යම්කිසි හැඟීමක් ඇති වෙනවා. එයා බ්ලයින්ඩ් කියනකට වැඩිය. මේ ප්‍රශ්නේ දැන් මම උදාහරණ කීපයක්ම පෙන්නුවා පැරඩයිම් shift එකක් අපි කොහොමද ඇති කරගන්නේ. මේ පැරඩයිම්ස් කියන ඒවා හැදෙන්නේ අපි සමාජයෙන් අපිට එනවා beliefs වලින්, ideas වලින්, values and habits that forms a way of thinking about the real world. සමහර විට අපේ පැරඩයිම් shift එකක් ඉතාම සුළු කාලයකින් වෙන්න පුළුවන්. මේ දැන් අපි හිතනවා යම්කිසි පුද්ගලයෙක් හරිම නාස්ති අපිට කිසිම වැඩක් නැති පුද්ගලයෙක් කියලා ඊළඟට වෙන සුළු දෙයකින් ඒ පුද්ගලයා අපිට යම්කිසි ධනාත්මක දෙයක් කරොත් එයා හිතන විදිය අපිට තනිත් කර වෙනස් කරගන්න පුළුවන්. අර මං කිව්වා මගේ අර මිනිපිරිට මං කරපු දේ reinforced by repetition of information. එයා අනිත් පැත්ත එක්ක තරඟ කිරීම වෙනකොට මම ඒක වෙනස් කරා එයාට පුළුවන් වෙන විදියට තේරුම් ගන්න මයිල් පෝස්ට් එක වෙනස් කරාකෝ ඔයාගේ තරඟේ තියෙන ඔයත් එක්ක ඔයා අදට වැඩි හෙට හොඳ මිනිහෙක් වෙන්න ඕනේ කියලා. හෙට හොඳ පුරවැසියෙක් වෙන්න ඕනේ. Integration of beliefs to behaviors මේක ඔයගොල්ලෝ අහලත් ඇති. අර තෝමස් අල්වා එඩිසන්ගේ කතාව මම හිතන්නේ මම ගිය සැරේත් කිව්වා. අර එයාගේ අම්මට හැකියාව තිබුණා තෝමස් අල්වා එඩිසන්ව ලෝක ප්‍රකට විද්‍යාඥයෙක් කරන්න එයා හිතන විදිය වෙනස් කිරීම. Oprah Winfrey formation of self image. තමන් ගැන හරි ධනාත්මක චිත්‍රයක් මවා ගත්තාම එතකොට ඒ ධනාත්මක චිත්‍රයට අනුව තමන්ට පුළුවන්කම තියෙනවා තමන්ගේ අදහස් වෙනස් කර ගන්න. මේ සියලුම දෙයකින් කරන්නේ ධනාත්මකව තමන් ලෝකෙ දිහා බලන හැටි වෙනස් කරනවා. මේක වෙනස් නොකරන්න අපිට තියෙන හේතුව මොකද? හුඟක් වෙලාවට අපි කරන්නේ අපිට වෙන වෙනස්කම් අපේ සමාජයේ පරිසරයේ වෙන වෙනස්කම් බොහොම හිමින් වෙන්නේ. මේ හිමින් වෙනකොට අපි මේ හිමින් වෙන වෙනස් වීම වලට අනුගත වෙලා ඊට පස්සේ අපි ඒක අපේ ජීවිතේ කොටසක් කරගන්නවා. අපි දන්නේම නැහැ මැරලා යනකම්. මම මේක අනුගත කළා මේක මම ඔය දරුවන්ට කිව්වොත් එහෙම අපේ මේ රටේ තියෙන දැනට තියෙන දේශපාලන මුහුණුවර ගැන කතා කරලා කිව්වොත් එහෙම බොහොම ක්‍රිටිකලි මම කිව්වොත් එහෙම මේක පක්ෂයක් ගැන නෙමෙයි මම කතා කරන්නේ. ගිය අවුරුද්දේ තිබුණේ ලොකු අරගලයක් තිබුණා ලොකු බලපෑමක් තිබුණා දේශපාලඥයෝ සියලු දෙනාම යා යුතුයි කියන එක. දැන් එතකොට ඒ අතරේදී තවත් දේශපාලන පක්ෂයකට වෙනත් ප්‍රවේශයකට ඉඩ හැදීගෙන ආවා. ඔන්න ඒක මොකද අර ලොකු වෙනස්කමක් වුණ හින්දා අපි දැන් ඒ වෙනස්කමට මුහුණ දෙන්න බෑ අපිට පේන ඔප්ෂන්ස් දැන් මේ කට්ටියට දෙන්න බෑ කියලා. ඒක හින්දා අනිත් අය ගැන හිතුවා. දැන් අරගොල්ලොත් බොහොම කල්පනාකාරීව බොහොම ක්‍රාෆ්ටිව බොහොම විචක්ෂණශීලීව ඡන්ද පහු කර ගියා. ඡන්ද පහු කර යනකොට දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් අපි මාර කලබලුණ කණ්ඩායමේ වැඩි දෙනකොට විශේෂයෙන්ම තරුණ පරම්පරාවට නෙමෙයි අපි වගේ වයස අයට එහෙම නැත්නම් අනිත් අය හිතනවා දැන් හරි මේගොල්ලන්ට පුළුවන් ප්‍රශ්න වලට විසඳුම් දෙන්න කියලා. ඒක කොච්චර මෝඩද කියලාවත් ඒගොල්ලන්ට තේරෙන්නේ නැහැ. මෙච්චර ණයක් තියෙද්දි මේ IMF එකෙන් ඩොලර් බිලියන 3ක් ගෙනල්ලා ප්‍රශ්න විසඳන්න පුළුවන් කියලා හිතන් ඉන්නවනම් මේ රටේ පුරවැසියෙක් ඊට වැඩිය තකතිරුකමක් මෝඩකමක් නැහැ. හැබැයි ඒගොල්ලෝ බොහොම සතුටෙන් ඉන්නවා මෙන්න මේ ඉන්න ගෙම්බා වගේ මේ කරපු එක්ස්පෙරිමන්ට් එක අපි යම්කිසි ෂොක් එකක් අපිට එනකන් ඒ ෂොක් එකට විතරයි අපි ප්‍රතිචාර දක්වන්න පුරුදු වෙලා ඉන්නේ. හැබැයි ඕගොල්ලන්ට පුළුවන් වෙන්න ඕනේ ඒ කවුරුවත් පිටින් ෂොක් එකක් දෙන්නේ නැතුව ඕගොල්ලන් දියුණු මනසක් හදාගත්තා නම් ඒ වෙනස් වෙන වෙනස්කම් ඕගොල්ලන්ට කලින්ම පේන්න ගන්න. ඒ වෙනකොට ඒවට අනුව හැඩ ගැහෙන්න පුළුවන්. අපි මේ වීඩියෝ එක පොඩ්ඩක් බලමු. බලලා ඊළඟට යන්න ඊළඟට.
ඔන්න ඕක තමයි මම මේ නැවත නැවතත් උත්සාහ කරන්නේ අපි ලෝකයේ දිහා වෙනත් කෝණයකින් බැලීමේ තියෙන වැදගත්කම. දැන් අර මම කිව්වේ ක්‍රියේටිවිටි එකට හුඟක් වෙලාවට බලපාන ප්‍රශ්නේ තමයි අපි මම මේකට උදාහරණයක් ගමුකෝ අපි හිතමු අපේ ගෙදර ඉඳන් බස් ස්ටෑන්ඩ් එකට යන පාරේ මැද තියෙන පිට්ටනිය. අපි මොකද කරන්නේ ওই පිට්ටනිය අපි පාරෙන් යන්නේ නැතුව සමහර විට අර පයිතගරස් ප්‍රමේය යොදලා අපි කරන්නේ. ඕක ටික දවසක් යනකොට මොකද වෙන්නේ? ඕකේ පොඩි අඩිපාරක් හැදෙනවා. ඊට පස්සේ අපි යනවා දැකලා තවත් අය යනවා. ඕක ටික ටික ගිහිල්ලා අඩිපාර ඊට වඩා පළල් වෙනවා. ඊට පස්සේ ඕක තවත් හොඳටම ස්ථාවර වෙනවා. ඔන්න ඔය වගේ තමයි අපේ මොලේත් වැඩ කරන්නේ. මොලේත් අපේ පැටර්න්ස් හැදුනහම ඔය පැටර්න්ස් වලට පාරවල් හැදෙනවා, පාත්ස් හැදෙනවා. දැන් මම මේකට එක්සැම්පල් එකක් දාලා තියෙන්නේ. දැන් බලන්න 2 + 2 4 4 + 4 8 මේක හදාගෙන යන්න පුළුවන්. 32 + 31 කිව්වහම පොඩ්ඩක් අපිට අමාරුයි. මොකද අර අපේ තියෙන පැටර්න් එකෙන් පොඩ්ඩක් පිට පැනලා. මේකට අපි ලොජික් එකක් ඊළඟට හදාගත්තාම ඔන්න ආයි අපිට පුළුවන් වෙනවා අර පාර හදාගන්න. එතකොට අපි ක්‍රියාශීලී වෙන්න නම් නිර්මාණශීලී වෙන්න නම් කරන්න ඕනේ අපි පුළුවන් තරම් අපේ මයින්ඩ් එකේ අලුතෙන් පාත්ස් හදා ගන්න ඕනේ. අර දරුවෙක් ප්‍රශ්නකුත් අහලා තිබුණේ නිර්මාණශීලී වෙන්න කොහොමද කියලා. ඒ අලුතෙන් පාත් හදන්න නම් අලුත් අත්දැකීම් ගන්න ඕනේ, අලුත් ක්‍රියාකාරකම් කරන්න ඕනේ, නිර්මාණශීලී වෙන්න ඕනේ. ඒ වගේ නොයෙකුත් දේවල් අපි කරන්න ඕනේ. ඒ කිරීමට තමයි මේ වීඩියෝ එක මම බලන්නත් කියලා කිව්වා බොබ් ප්‍රොක්ටර්ගේ. හැබැයි මේක වැදගත් හින්දා මම මේක ප්ලේ කරනවා. මේකෙන් පෙන්නන්නේ සබ්කොන්ෂස් මයින්ඩ් එකේ කොහොමද අපි පාත්ස් හදාගන්නේ පර්මනන්ට්ලි හිටින් තියාගන්න කියන එක. ගිය සැරේ මම ඔයගලන්ට බලන්න කියලා දුන්නෙත් මේ වීඩියෝ එකම තමයි. Hello there and welcome. I'm Bob Proctor. And I'm going to take you back a little in time. There's no PowerPoints. There's no great technology. I'm going to use a flip chart because I want this to be in real time and I want to explain something to you that not many people really understand. I want to talk about the law of attraction. Do you know that the law of attraction is always working? It's like the law of gravity. If I let this go, it's going to go down. It's never going to go back up. It's going to go down. That is the law of gravity. Anything heavier than Earth is attracted towards the center of the world. Well, the law of attraction is always working. Now, how does it work? Well, I use a diagram to explain the mind. Now, let this circle represent your mind. And let this little circle here represent your body. Now, I want you to think of this for a moment. Your body is a molecular structure. This is a massive energy and a very high speed of vibration. If you looked at your body through a microscope, you'd see that energy dancing right before your eyes. And here's something that'll keep you thinking for the next 20 years. When you move out of it, the body does not stop moving. If you go to a funeral parlor and pick up the remains and look at it, you will see it moving. And if it wasn't moving, how would it ever change to dust? You move into your body and you will move out of it. And it's how you use your mind that's going to dictate the vibration you're in. Now stay with me. You have an imaginary line right across here, and that separates the conscious mind from the subconscious mind. Now the subconscious mind has been programmed. When you were a little baby, this is the way it was. So just like this. Subconscious mind wide open, and everything that was going on around it went right in there. And all the energy that went in there when you were just a little baby formed something called a paradigm. Now a paradigm is information. It's a multitude of habits. You are the product of your environment, but prior to that you are the product of a genetic strain that goes back for generations. Now I'm going to say that the paradigm is X-type energy. Now you've got the ability here on a conscious level to think, and you can think anything you want to think. And as you think, you build ideas. There's a power that's flowing into your consciousness. It never stops. It flows to and through you. You can actually photograph this power leaving you. It flows to and through you. Now, as it flows in, you will start thinking, and you'll probably think X-type thoughts. Therefore, you're going to be in an X-type vibration, and that will produce X-type results. Now, it's the results you want to change, and to change the results, you're going to have to change what you attract. You see, the thoughts that you think control the vibration that you're in.
Vibration is nothing but an idea. It's a law of the universe. Everything vibrates, nothing rests. We live in an ocean of motion. And it's the thoughts that you're thinking that you impress upon your subconscious mind that control the vibration the body's in. And that dictates how you act, but it also dictates what you attract. You attract energy that's in harmony with you. You attract people that are in harmony with you. You see, everything operates on frequencies. There's an infinite number of frequencies, but you and I operate on a frequency just like a radio station does. And the only music you can attract is the music that is tuned into the vibration you're in. Now, it's the paradigm that has been controlling the vibration. You can change your thinking, but that doesn't do anything. You got to change the paradigm. And if you don't change the paradigm, nothing happens. Now, talking about paradigms is another subject. We'll do that at another time. But it's the thoughts that you think that control the vibration you're in, and that dictates what you attract. So if you keep attracting what you don't want, understand this. It's the paradigm that's causing the problem. You can think a Y-type thought, which is totally different than the X-type conditioning. It isn't going to go anywhere. Because when you go to get emotionally involved, and this is the emotional mind, when you go to get emotionally involved with that Y-type thought, the paradigm will kick it out. You know why? It's so uncomfortable. That's stepping out of the box. That's doing things different. And we don't like to do things different because it causes a lot of discomfort. But understand this. The paradigm and the thinking control the vibration you're in. And the vibration you're in is going to dictate what you attract. People that are in a poverty consciousness will continue to attract lack and limitation. It has nothing to do with this, what's going on here. This is your educated mind, and you could gather all kinds of information. Have you ever wondered why some people have such an educated mind? They have degrees coming right off the end of their business card, but it doesn't show up in their results. Why? Paradigm. The law of attraction. You've got to change this. You've got to change the vibration you're in, and your whole world changes. දැන් මෙතන මේ බොබ් ප්‍රොක්ටර් කියපු කතාවේ පොඩි අඩුවක් තියෙනවා. මම මේක මේ විදිහට සම්පූර්ණ කරන්න. දැන් එයා කියනවා මේ ළමෙක් පොඩි කාලේ ඒක විවෘත පෑන් එකක් වගේ වවට පරිසරයෙන් එන දේවල් වලින් තමයි එයා හැදෙන්නේ. ඒක තමයි සබ්කොන්ෂස් මයින්ඩ් එකට යන්නේ කියලා. ඔතන බුදුරජාණන් වහන්සේ ඊට වඩා වෙනස් කතාවක් ඔතන කියලා තියෙනවා. බුදුරජාණන් වහන්සේ කියලා තියෙනවා මනස ගමන් කරන්න කියලා. ඒතකොට මනස නම් ගමන් කරන්නේ අපිට වෙන කලින් ආත්මික ඉඳන් එන දෙයක් තියෙන්න ඕනේ. ඒ එන දේ උදාහරණයකට අපි ගමු. අපි හිතමු අපේ වත්තේ තියෙනවා කොස් ගහක්. ඔය කොස් ගහෙන් ගෙඩියක් හැදෙනවා. ඒ ගෙඩියක් හැදුනාම ඒකෙන් ඇටයක් අරගෙන අපි පැල කරනවා. තවත් කොස් ගහක් හැදෙනවා. එතකොට මේ කොස් ගහ අර පරණ කොස් ගහමද? නෑ. පරණ කොස් ගහට වඩා වෙනස්ද? නෑ, ඒත් සම්බන්ධකුත් තියෙනවා. පරණ කොස් ගහට සම්බන්ධකුත් තියෙනවා. අන්න ඒ වගේ තමයි අපේ මේ මනස ගමන් කිරීම. එතකොට මනස ගමන් කිරීමේදී අපිට එනවා ගති පුරුදු කියලා දෙයක්. අපි ගියා කලින් ආත්ම වලින් අරගෙන එනවා අපේ කුඩා කාලේ. ඒ කුඩා කාලේදී එන ගති පුරුදු තමයි අපි කියන එක චිත්තජ කාය කියන එකේ තමයි එකතු වෙලා තියෙන්නේ. ඒකට තමයි මේ එතනින් එහාට ප්‍රොක්ටර් කියන එක හරි මේ කියන කරුණු පරිසරයෙන් අපි ගන්න දේවල් අනුව සබ්කොන්ෂස් මයින්ඩ් එක හදාගන්න. දැන් මම ওই දරුවන්ට මම මේ කියන්න උත්සාහ කරපු දේ තමයි බොහොම සරලව එයා පැහැදිලි කරලා පෙන්නන්නේ. අපේ සබ්කොන්ෂස් මයින්ඩ් එක හරියට ප්‍රෝග්‍රෑම් කරොත් අපිට සාර්ථක වෙන්න පුළුවන්. අර දරුවෙක් අහලා තිබුණ ප්‍රශ්නයක් අපිට සාර්ථක වෙන්න මොකද්ද කරන්න ඕනේ කියලා. ඒතර සබ්කොන්ෂස් මයින්ඩ් එක අපි පිළිගන්නේ නැත්නම් අපි ඒක 100%ක් අපි පිළිගන්නේ නැත්නම් තමයි අපේ මනසේ ගැටීමක් ඇති වෙන්නේ. එතකොට අපි කොන්ෂස් මයින්ඩ් එකට කියන දෙයට අපි යන්න ඉදිරියට යන්න පටන් ගන්නවා. ඒක තමයි මේ පැහැදිලි කරලා පෙන්නලා තියෙන්නේ. මේ චිත්‍රේනොත් පැරඩයිම් එකක් අපි shift කරගන්න පුළුවන් නම් මම මේ පැරඩයිම් එක වෙනස් කරගන්න කතා කරේ. ඒ සබ්කොන්ෂස් මයින්ඩ් එකට දුන්නා නම් ඒක තමයි තමන්ගේ ඔටෝ පයිලට් හැටියට වැඩ කරන්න යන්නේ. දැන් ඔය විදිහට ඔහොම කරනකොට දැන් ඔයගොල්ලෝ හුඟක් වෙලාවට දැකලා ඇති දැන් මේක සංසිද්ධි කිහිපයක් කිව්වා. අපි විශ්වත් එක්ක කනෙක්ට් වෙනවා, සම්බන්ධ වෙනවා. අපි විශ්ව ජීවියෙක් කිව්වා. අපේ එනර්ජි ප්‍රභාවයක් කිව්වා. එතකොට ඔයගොල්ලෝ දැකලා ඇති අපි සමහර විට මේ මොකද්ද ගියාම ශාස්ත්‍රූරුගේ තියෙනවා මේ රැස්වලල්ලා. මේක ශාස්ත්‍රූරුගේ බොහොම ප්‍රබලයි මේ රැස්වලල්ල. හැබැයි අපි සියලු දෙනාගේම තියෙනවා මේ රැස්වලල්ලක්. මේ රැස්වලල්ල ෆොටෝග්‍රාෆ් කරන ක්‍රමයක් තියෙනවා කිරිලියන් ෆොටෝග්‍රැෆි කියලා.
අපේ සිතේ තියෙන ස්වභාවය අනුව කිරිලියන් ෆොටෝග්‍රැෆි එකේ එන ඉමේජ් එක වෙනස් වෙනවා. මේ ලංකාවේ කුරුණෑගල තියෙන ස්ටුඩියෝ එකක්. ඒක මේ කිරිලියන් ෆොටෝග්‍රැෆි කරන්න පුළුවන්. එතකොට ඒක අනුව කියන්න පුළුවන් ඒ වෙලාවේදී තමන්ගේ තියෙන ධනාත්මක සිතුවිලිද ඍණාත්මක සිතුවිලිද එහෙම නැත්නම් තමන් කොහොමද ඒකට සම්බන්ධ වෙන්නේ ඒ වගේ දේවල් තමන්ට කියන්න පුළුවන්. ඒක වෙන්නේ අන්න අර වප්‍රක්ට කියපු විදියට අපි එනර්ජි ලෙවල් ভাইබ්‍රේෂන් එකත් එක්ක විශ්වයේ කොටසක් වෙලා අපි විශ්වයට සම්බන්ධ වුණොත් අපිට අන්නේ එනර්ජි ලෙවල් එක ගන්න පුළුවන්. මම පුද්ගලිකව මේක අත්හදා බලලා තියෙන අවස්ථා කිහිපයකම ඒ අවස්ථාවලදී Tamanට පුළුවන් නම් බොහොම තදින් විශ්වාස කරන්න. ඒ කියන්නේ සැකයක් නැතුව විශ්වාස කරන්න පුළුවන් නම් ඒ විශ්වාස කරන්න පුළුවන් දේවල් සිදු වෙනවා. ඒක හැබැයි කරන්නේ කොහොමද කියන එක පුහුණුවක් ලබා ගන්න ඕනේ, පරිචයක් ලබා ගන්න ඕනේ කොහොමද ඒක ඉදිරියට යන්නේ කියන එක. මෙන්න මේකට කියනවා මේක කරන්න අපි කියනවා තියෙනවා ලෝකයේ තියෙන ලෝක ධර්මතාවයක් තියෙනවා law of attraction කියලා. law of attraction කියලා කියන්නේ ආකර්ෂණයේ නීතියෙන් කියන්නේ තමන් හිතන දේ තමයි තමන් කරන දේ තමයි තමන්ට ආකර්ෂණය වෙන්නේ කියන්නේ. අන්න ඒක තමයි බුදුරජාණන් වහන්සේ කිව්වේ හේතුඵල ධර්මය කියලා. තමන් යම්කිසි කෙනෙකුට නරක වැඩක් කරනවා නම් තමන්ට ආකර්ෂණය වෙන්නේ නරක වැඩ. තමන් යම්කිසි කෙනෙකුට අවැඩක් කරනවා කියලා හිතුවොත් තමන්ට එන්නේ තව වැඩක්. තමන් හැමෝටම යහපතක් කරනවා නම් තමන්ට එන්නේ යහපතක්. ඔයගලන්ට ඒක පැහැදිලි වෙන්න ඕනයි මම මේ කියන්නේ කියලා අද මේ වැඩසටහන ඉවර වෙනකොට අපි කෘතඥ පූර්වකව අපිට උදව් කරපු අයට අපි ලියනවා gratitude statement එකක්. අන්න එතකොට තමයි අපිට නැවතත් ඒකේ යහපතක් වෙන්නේ. අර මම කතා කරපු එකේ ණය ගෙවීම කරන්න පුළුවන් වෙන්නේ විනය හැදෙන්නේ ණයෙන් විතන්වීම හැදෙන්නේ අපි ඒක කරනකොට තමයි. law of attraction කියන එක ඔයගොල්ලන්ගේ handbook එකේ දාලා තියෙනවා පැහැදිලිවම. ඒකෙදි කියන්නේ මූලික වශයෙන් the present is always perfect. You need to appreciate the perfection in the imperfect situation. අපි හැම වෙලේම අපි ග්‍රම්බල් කරනවා නම් අයියෝ අද බස් එක පරක්කුයි මේක වුණා කියලා. එහෙම නැත්නම් තමන්ට එතන ඒ අවස්ථාවේදී තියෙන වටපිටාව තමන්ට සතුටෙන් විඳින්න බැරි නම් එතකොට තමන්ගේ සිතට එන්නේ මොකද්ද? අප්‍රසන්න සිතවිල්ලක්. අප්‍රසන්න සිතවිල්ලක් නැතුව හරි ප්‍රසන්න සිතවිල්ලක් නැතුව තමන්ට බැහැ සිත තියාගන්න. මොකද nature abhors a vacuum. අපි දන්නවනේ යම් කිසි දෙයකට අපේ ඕනෑම තැනක රික්තයක් තියෙනවා. ඒ රික්තයට මොන හරි දෙයක් ඇතුල් වෙනවා. එතකොට අපිට පුළුවන් නම් අපේ සිත ප්‍රසන්නව තියාගන්න අපිට ආකර්ෂණය වෙන්නේ ඒ ප්‍රසන්න දේවල්මයි. අපි හිතනවා නම් අපිට සල්ලි ඕනේ කියලා හිතනවා නම් අපිට පුළුවන්කම තියෙන්න ඕනේ මුදල් දෙන්න තව කෙනෙකුට. තව කෙනෙකුට Tamanට මුදල් දෙනකොට තමයි Tamanට මුදල් ලැබෙන්නේ. මේක හුඟක් වෙලාවට ඔයගොල්ලෝ අත්දැකලා ඇති. සමහර උපක් ඉන්නවා ව්‍යාපාරිකයෝ. ඒගොල්ලෝ මූලික වශයෙන් මුලින් ඒගොල්ලෝ පටන් ගන්නේ ව්‍යාපාර පටන් ගන්න මුදල් හම්බ කරන්න. නමුත් ටික දවසක් යනකොට ඒගොල්ලන්ට තේරෙනවා මුදල් හම්බ කරන්න අපි උත්සාහ ගන්න ඕනේ නැහැ. අපිට පුළුවන් නම් අනිත් අයට ඒ කියන්නේ තමන්ගේ වැඩ කරන සේවකයන්ට තමන්ගේ මේ භාණ්ඩේ මිලදී ගන්න අයට යහපතක් වෙන විදිහට මුදල් ලැබෙන හැටියට ක්‍රමවේදයක් හැදුනොත් එතකොට ස්වයංවම තමන්ට මුදල් ලැබෙන්න ගන්න. ඒකට like අපි කියනවා law of attraction. එහෙම නැත්නම් like attracts like කියලා. මම දන්න ව්‍යාපාරිකයෝ ඉන්නවා. අපි මේ ගිය සතියේත් අපි ගියා ව්‍යාපාරිකයෙක් හම්බ වෙන්න ඇබිලිපිටියේ. එතකොට එතෙන්දී එයා බොහොම කලින් මේ law of attraction කියන එක පිළිගන්න පුද්ගලයෙක්. අනිත් එක මේ law of attraction කියන එකට පුළුවන් අනිත් අයවත් ප්‍රබෝධමත් කරන්න. දැන් මේ තියෙන මේ ෆොටෝග්‍රැෆර් කෙනෙක් අඳුරන්නේ නැති පාරේ හම්බ වුණ කාන්තාවන්ගේ පින්තූර ගත්තා. මේ ඒගොල්ලන්ට නොකිය මේ ගතපු පින්තූර. මේ පිටරටවල වල නම් එහෙම කරන එක සමහරට වැරදි. නමුත් මේ පරීක්ෂණය වෙනුවෙන් ගතපු පින්තූර දෙක. ඊට පස්සේ මේ පින්තූර දෙක ගත්තට පස්සේ ඊට පස්සේ කිව්වා එයා බොහොම ධනාත්මකව ඒගොල්ලෝ ගැන කතා කරා. ඔයා හරිම ලස්සනයි, ඔයා හරිම එලිගන්ට්, ඒ වගේ මොනවා හරි කිව්වහම මෙන්න ඒගොල්ලන්ගේ රෙස්පොන්ස් එක. බලන්න එතකොට අර පොසිටිව් වයිබ් එකක් ඒකනේ එයා පොසිටිව් වයිබ් එකක් අනිත් අයට දෙනකොට ඔටෝමැටිකලි එයාට නැවතත් ආවේ පොසිටිව් වයිබ් එක. එතකොට අපි යම් කිසි දෙයක් තව කෙනෙක්ගෙන් බලාපොරොත්තු වෙනවා නම් ඉස්සෙල්ලා අපි ඒ දේ අපි පුළුවන් වෙන්න ඕනේ අනිත් අයට දෙන්න. ඒ දීම හරහාම තමයි Tamante ඒ දේ නැවතත් ලැබෙන්නේ. අනිත් එක law of attraction ගැන තමයි මේ වීඩියෝ එක තියෙන්නේ. Taman කොහොමද Tamante අවශ්‍ය දේවල් සමාජයෙන් ලබා ගන්න ක්‍රියා කරන්න කියන එක අපි මේ වීඩියෝ එක බලමු. If you truly practice
like that level of gratitude or embracing the emotions of your future. You're literally, if you understand, you're changing your gene expression when you're doing it. You're strengthening your immune system when you do it. All of a sudden, you start to see all these fundamental benefits that are a side effect of your efforts. It's going to become something that you want to do all the time, something that you look forward to. And I think that that's why we're here. I think, and when you truly get to that point, like it's an unlearning. We're hypnotized. We're conditioned into believing we need a reason for gratitude or joy, and consumerism makes it really clear, right? Until I get that, I'm this. But what if you've been creating, and every time you have the thought of your future, you've done it so many times it makes you feel like you're connected to your future? Well, that's a conditioning as well. If you have the thought of your future and you feel the lack that it's not there, then you're back to the victim, right? But if you can have the thought, and the thought actually produces, just like fear, the thought of something terrible happening in your life creates the feeling of fear, the thought of something wonderful in your life creating the feeling of gratitude. Then when you think about your future, you begin to emotionally condition your body into that future. Now here's the payoff. Thoughts are the electrical charge in the quantum field, and feelings are the magnetic charge in the quantum field. And how you think and how you feel broadcasts information and energy into the field. So into the collective field. Into the unified field. So the question is, what are you broadcasting every single day? So then, we know that once you begin to self-regulate, you begin to open your heart, just in that small exercise that we did, the act of creating that kind of coherence in your heart begins to produce a measurable magnetic field up to 3 meters wide. That heart is actually producing a resonance. That energy, that frequency carries information. And when your heart is open, this is our center of oneness. This is our center of wholeness. This is the union of polarity and duality. This is the connection of opposites. So when the heart starts to become activated and we start to feel whole, and it begins to put that energetic pattern into the field, that frequency can carry the thought of your health. It can carry the thought of your wealth. The frequency of suffering carries different thoughts. It can't carry the thought of health. Is that so? Projecting that electromagnetic frequency into the field, into the collective unified field, is that the fundamental causal response of that thing attracting back towards you? So let's say you project that thing, let's say it's outside of your body. Like, I think understanding how the gene expression works and understanding how you can heal your body is one thing, but how do you manifest that external thing from happening, that job offer from happening, that thing? You're projecting that out into the field, but what is the response mechanism that actually calls that back to you? Well, we need 3 bottles of wine in 3 hours. But let's make it really simple. 70% of the time, people live in survival, live in stress. And that invisible field of electromagnetism that's surrounding the body, that resource of energy, is going to be squandered into chemistry. And every time you react, the field around your body shrinks a little bit more, and you become more matter, less energy, more particle, less wave. And then the hormones of stress cause you to narrow your focus on the cause. So when you narrow your focus on the cause, you're focusing on the particle in quantum physics, matter, and your senses are so conditioned into focusing on matter that you're beginning to experience separation. So the more I live by the hormones of stress, the more I have separation. There's separation between me and you, and my senses are fooling me into it. But the unified field says there is no separation. So then, if you're addicted to those emotions and they're heightening your senses, that's what they do in survival, and you become a materialist, and your field around your body is shrinking, then you're going to feel separate from the quantum field, and it's going to take a long time for you to create what you want, because you're separate from the field, and you will be matter trying to change matter. So the moment you begin to activate this center, this is our connection, this is our first connection to the unified field. The moment energy moves into this center, and we've measured this, the field around the body expands, and once there's energy in the heart, guess where it goes? Straight up to the brain. The heart acts as an amplifier, and literally begins to increase energy in the brain. So now, once that field begins to expand, and you get beyond, you take all of your attention off your body, off people in your life, the things you own,
place you need to be in time itself, and you become pure consciousness, and you take all of your attention out of this three-dimensional reality, out of the known, and you start putting your attention on that field, and you begin to feel connected from that field, the faster the frequency, the higher the emotion you feel, the shorter amount of time it's going to take for it to appear in your life, because the faster the frequency, the closer you're getting to oneness and wholeness. So then when you teach people how to get beyond all of the elements in this three-dimensional reality and begin to open their heart, that frequency is their connection to the field. The moment they open their heart, they become more energy than matter, more wave than particle. And now that becomes the amplifier that begins to generate a whole new set of thoughts. Now you're creating from the field. So imagine then, if you're feeling connected to all possibilities, then it makes sense then that once you're connected, you don't have to worry about how it's going to happen and when it's going to happen. It's the more you can surrender and go deeper, the more connected you are. Then how it plays out in three-dimensional reality, leave it up to the greater mind and just live as if your future has already happened. මෙතන ඉන්න සමහර දරුවන්ම ඇති ක්වොන්ටම් ෆිසික්ස් ගැන එහෙම ලොකු උනන්දුවක් තියෙන අය. ඒකට එහෙම තියෙනවා නම් ඔයගොල්ලන්ට යම්කිසි අවබෝධයක් තියෙන්න ඕනේ. මට තියෙන්න පුළුවන් එන්නේ මැටර් හැටියට හරි එහෙම නැත්නම් එනර්ජි හැටියට හරි කියලා. ඒ සම්බන්ධය තමයි මේ පෙන්වන්නේ. අපි තනි ජීවිය හැටියට ඉන්න හිටියට අපේ සම්බන්ධයක් තියෙනවා විශ්වයත් එක්කම. කොහොමද අපි ගනුදෙනුව කරන්නේ කියලා. ඊළඟට මම මේ පෙන්වන වීඩියෝස් පෙන්වන්නේ මම දන්නවා මේක බැලුවා කියලා ඔයගොල්ලන්ට පළවෙනි සැරේ බැලුවා කියලා මේක ඔයගොල්ලන්ට තේරෙන්නේ නැහැ. සමහරට අහුම්කම් දෙන්නත් සමහර ඒවාට පැහැදිලි නැතුව ඇති. හැබැයි මේකේ වැදගත් වෙන්නේ ඔයගොල්ලන් මම එක්ස්පෝස් කරනවා බොබ් ප්‍රොක්ටර්ගේ YouTube වීඩියෝස් බලන්න. ડોક્ટર ජෝ ඩිස්පෙන්සර් දැන් මේ පෙන්වන්නේ ડોક્ટર ජෝ ඩිස්පෙන්සර්. ඒකට ඒ වයින් පුළුවන් ඔයගොල්ලන්ට මේ තමන්ගේ ජීවිතේට එකතු කරගත යුතු දේවල් එකතු කරගන්න. ඒකතු කර ගැනීම හරහා වඩාත් සාර්ථක පුද්ගලයෙක් වෙන්න. ඒක එච්චරයි මම මේ කරන වැඩසටහනෙන් ඒක බලාපොරොත්තු වෙන අර පළවෙනි ලර්නින් සර්කල් එකේ පළවෙනි කරුණු දෙකට ගෙනියන තරමට ඔයගොල්ලන්ව පුහුණු කිරීම තමයි අපි එතෙන්දී බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම තව එකක් තියෙනවා law of abundance කියලා. law of attraction කියන එකක් law of abundance කියලා කියන්නේ ඒකේ කියන්නේ මූලික වශයෙන්ම මේ ලෝකයේ ඕනෑම කෙනෙකුට ජීවත් වීමට අවශ්‍ය නම් for need there is enough for need but not for greed. තමන්ට එකතු කර ගැනීමට නෙමෙයි තමන්ට ජීවත් වෙන්න අවශ්‍ය නම් ඕන තරම් දේවල් මේ ලෝකේ තියෙනවා කියන එක තමයි law of abundance කියන එකෙන් කතා කරන්නේ. ඔය කරුණු දෙකම අපි ඊළඟ සැරේත් මම කාලයක් මට කළමනාකරණය කරගන්න ඕනේ. මම ඔයගලන්ට දැන් දැක්මක් දුන්නා. මේ දෙක පොඩ්ඩක් ඉන්ටර්නෙට් එකෙන් බලන්න. මොකද්ද law of attraction කියන්නේ? මොකද්ද law of abundance කියන්නේ? law of abundance කියන එකෙන් කොහොමද තමන් ජීවිතේට ප්‍රයෝජන ගන්න, තමන්ගේ ජීවිතය වඩා සාර්ථකව ඉදිරියට ගෙනියන්නේ කියලා. දැන් law of abundance කියන එක එන්නේ path of love, path of hate කියලා දෙකක් තියෙනවා. path of love කියන එක හරහා තමයි law of abundance සහ law of attraction කියන එක එන්නේ. දැන් අර ડોક્ટર ජෝ ඩිස්පෙන්සර්ත් එහෙම කරේ path of love යනවනම් තමයි තමන්ට පුළුවන් වෙන්න ඕනේ එනර්ජි සෝර්ස් එකක් වෙලා විශ්වත් සමග තමන්ට සම්බන්ධ වෙන්න, තමන්ට යන ගමන ඉදිරියට යන්න. මේකම ඇල්බර්ට් අයින්ස්ටයින් දුත් වෙන විදිහකට කියලා තියෙනවා. ඕක තමයි දැන් අන්න නැවතත් මම කනෙක්ට් කරනවා ඇටිටියුඩ් කියලා කියන්නේ අපි අර කිව්වේ විනයට වඩා ඇටිටියුඩ් එක වැදගත් වෙන්නේ. ඇටිටියුඩ් කියන එක තමන්ගේ තුලින් හැදුනහම තමන්ගෙන් තමයි එනර්ජි සෝර්ස් එක හැදෙන්නේ. ඒ එනර්ජි සෝර්ස් එක තමයි තමන්ට පුළුවන් වෙන්නේ ලෝකය පාලනය කරන්න. මේ ඇල්බර්ට් අයින්ස්ටයින් කිව්වා everything is energy and that's all there is to. The frequency of the reality you want and you cannot help but get that reality. It can be no other way. This is not philosophy, this is physics. ඇල්බර්ට් අයින්ස්ටයින් කියන විද්‍යාඥයා කිව්ව කතාව. දැන් ඔන්න ඔය කොහොම නම් අපිට කියන්න පුළුවන් limiting beliefs හුඟක් වෙලාවට හැදෙන්නේ negative පුද්ගලයන්ගේ. තමන් ධනාත්මකව හිතන්නේ නැත්නම් ඍණාත්මකව හිතන පුද්ගලයෝ තමයි හුඟක් වෙලාවට මේ වගේ ඍණාත්මක සිතිවිලි තමන්ගේ ඔළුවට දාන්නේ. එතකොට අපි හුඟක් වෙලාවට පරිස්සම් වෙන්න ඕනේ අපේ යහළුවෝ තෝරා ගැනීමේදී, අපි ඇසෝෂিয়েට් කරන අය තෝරා ගැනීමේදී පුළුවන් තරම් තමන්ට ධනාත්මකව contribute කරන, තමන්ව තව ඉහළ තැනකට ඔසවා තබන්න පුළුවන් අයව යන බැලුවොත් ඔයගොල්ලන්ට පුළුවන් වෙයි ජීවිතේට වඩාත් හොඳට ගොඩනගා ගන්න.
දැන් මෙතන මම පල්ලෙහා දාලා තියෙනවා මිස්ටර් කොත්තු කියලා YouTube වීඩියෝ එකක්. එතන බලන්න ඒකත් මම YouTube වීඩියෝ එක හම්බෙන් දැක්කේ. එයා කොච්චර ධනාත්මකව එයාගේ ව්‍යාපාරය ගොඩනගලා තියෙනවද? කොයි විදිහටද එයාගේ ව්‍යාපාරයට එයා අවතීර්ණ වෙලා තියෙන්නේ කියලා. ඊළඟට මේ පොඩි හියුමර් එකක් තියෙන එක 2019 මේදී අපි කිව්වා avoid negative people කියලා. 2020 දී අපි කිව්වා avoid positive people කියලා. මොකද 2020 තමයි COVID ආවේ. ඊළඟට 2021 දී කිව්වා avoid people කියලා. දැන් බලන්න මේ එකම දේ paradigm shift එකක් වෙනස් වුණ හැටි. හැබැයි ඉතින් වෙන වෙන perspectives වලින් අපි කතා කරේ positive people කියන්නේ ධනාත්මකව හිතන අය ගැන. නමුත් මෙතන කතා කරන්නේ COVID අසංගතයත් එක්ක කොහොමද අපි පුද්ගල දිහා බැලුවේ කියලා මේ perspectives දෙකක් mix කරලා තියෙන පොඩි humor එකක් තියෙන එතන. අන්න මෙන්න මේක වැදගත් කතාවක්. දැන් අපි යම් කිසි දෙයක් ගැන සිහින මවනව නම් කිසිසේත්ම අපි ඍණාත්මක වචන පාවිච්චි කරලා සිහින මවන්න හොඳ නැහැ. උදාහරණයක් ඇරෙට දැන් මම මෙතන දාලා තියෙනවා රෝස පාට අලියෙක්. දැන් මම ඔයාලට කිව්වත් එහෙම don't think of a pink elephant කියලා. ඕගොල්ලෝ දකින්නේ මොකද්ද? රෝස පාට අලියෙක්. රෝස පාට අලි නැහැ. නමුත් දකින්නේ රෝස පාට අලියෙක්. ඒ වගේ තමයි ඕගොල්ලෝ යම් කිසි දෙයක් හිතුවොත් එහෙම ඕගොල්ලන්ට යන්න ඕන තැනක් තියෙනවා කියලා අපි හිතමු I don't want to be poor. You will eternally be poor. මොකද I don't want to be poor කිව්වම ඔයාගේ මනසේ මැවෙන චිත්‍රය තමයි දුප්පත් පුද්ගලයෙක්ගේ චිත්‍රය. But if you say that I want to be rich කිව්වොත් එතකොට මනසේ මැවෙන්නේ ධනවත් පුද්ගලයෙක්ගේ චිත්‍රයක්. ඒ විදිහට තමයි අපි හැම වෙලෙම අපි යම් කිසි දෙයක් අපිට ඇට්‍රැක්ට් කරගන්න ඕන නම් අපි මනසෙන් subconscious mind එකට අපි පණිවිඩ දෙන්න ඕන. මේක එක්ස්පෙරිමන්ට් එකක් කරා power of subconscious mind ඔය මම කියන කතාව නැවත නැවත ඇත්ලීට්ස්ලා කණ්ඩායමක් අරගෙන ඒ ඇත්ලීට්ස් කණ්ඩායම හතරට බෙදුවා. හතරට බෙදලා පළවෙනි කණ්ඩායමට දුන්න 100% ෆිසිකල් ට්‍රේනින් විතරයි. දෙවෙනි කණ්ඩායමට දුන්න 75% ෆිසිකල් ට්‍රේනින් 25% මෙන්ටල් ට්‍රේනින් දුන්නා. තුන්වෙනි කණ්ඩායමට දුන්න 50% ෆිසිකල් ට්‍රේනින් 50% මෙන්ටල් ට්‍රේනින්. හතරවෙනි කණ්ඩායමට ඇත්ලීට්ස්ලා මේ බලන්න ඇත්ලීට්ස්ලාට 25% ෆිසිකල් ට්‍රේනින් 75% මෙන්ටල් ට්‍රේනින් දුන්නේ. يعني mentally ඒගොල්ලන්ව train කරා vivid imageries වලින් ඒගොල්ලන්ට visualize කරන්න කොහොමද මේක කරන්න කියලා. මේ visualization technique එක බොහොම සාර්ථකව පාවිච්චි කරපු පුද්ගලයෙක් තමයි නිකොලා ටෙස්ලා. නිකොලා ටෙස්ලාගේ ජීවිත කතාව කියවුවොත් තියෙනවා එයාගේ මනසින් එයාට පුළුවන්කම තියෙනවා අපි හිතමු අලුතෙන් යම්කිසි යන්ත්‍රයක් හදනවා නම් එයාට මනසින් සම්පූර්ණ යන්ත්‍රයම හැඩගස්සන්න පුළුවන්. කරලා ඒක ඩීබග් කරලා ඒකේ ප්‍රශ්න සේරම විසඳලා ඒ කරලා තමයි යා ඊට පස්සේ ප්‍රායෝගිකව ඒ යන්ත්‍රය හදන්න යන්නේ. දැන් ඒ වගේ තමයි මේ කරේ මේ එක්ස්පෙරිමන්ට් එකක් කරේ මේකෙදි පෙනුණා 125ක් ෆිසිකල් ට්‍රේනින් කරපු ඇත්ලීට්ස්ලාගේ ඩෙවලොප්මන්ට් එක ඉතාමත්ම වැඩි කියලා 100ක් ෆිසිකල් ට්‍රේනින් කරපු ඇත්ලීට්ස්ලාගේ ඩෙවලොප්මන්ට් එකට වඩා. මේකට ප්‍රායෝගිකව මම මේ ගත්තේ මේ power of dreaming කියන එක මේ අරවින්ද සිල්වා කියලා හිටපු අපේ කාලේ හිටපු ක්‍රිකටර් කෙනෙක් ඔයගොල්ලෝ අහලා ඇති. එයා තව ක්‍රිකටර් කෙනෙක් හිටියා ප්‍රමෝද්‍ය වික්‍රමසිංහ කියලා. ප්‍රමෝද්‍ය කිව්වේ මේ අරවින්ද ගැන. මේ ලස්සන කතාවක් එයා කියන්නේ we had an 11 o'clock curfew so a bunch of us would always be chatting late into the night brewing endless pots of tea and coffee. දැන් බලන්න මේ කණ්ඩායම මේ ක්‍රිකටර්ස්ලා කණ්ඩායමක් එකතු වෙලා කතා කරගෙන ඉන්නවා. නමුත් අරවින්දගේ වෙනස මොකද්ද? But Aravind wouldn't just sit and talk. He was always on his feet. With the bat in hand, visualizing bowlers he would be facing and practicing the shots he would play to them. Dream visualization. Just hours and hours of this. Sometimes someone would ask him, Ara, how are you facing now? And he would say, Wasim. Sorry, who are you facing now? And he would say, Wasim. What is he bowling? Bouncer. දැක්කද මේ කොච්චර පවර්ෆුල්ද කියන එක තමයි මම මේ ඔයගලන්ට මේ පණිවිඩය දෙන්න හදන්නේ සබ්කොන්ෂස් මයින්ඩ් එකට මෙසේජ් එක දෙන එක. ඒක ප්‍රෝග්‍රෑම් කරගන්න හැටි ගැන තමයි law of attraction හරහා හරි limiting beliefs අයින් කරන්න හරි අපිට කරන්න තියෙන වැදගත්ම දේ. මෙන්න මේක කරන්නම තමයි අපේ අම්මලා පොඩි කාලේ අපේ දරුවන්ට මේ විදිහට දරු නැලවිලි ගී කිව්වා. ඒ දරුණල්ලු කිව්වේ දරුවගේ මනසට මේ විදිහේ හැඟීමක් දෙන්න
බලන්න මේ තියෙන අපි ජනප්‍රිය පුත්‍ර කියු කවියක් බලන්න කොච්චර ධනාත්මකවද ඒ දරුවා ගැන කියලා තියෙන්නේ. රන්වන් කුන් සඳක් වෑයන්. මල්පල පිරි රුකක් වෑයන්. සීතල දියේ කන්දක් වෑයන්. ඔබ ලොවටම පිනක් වෑයන්. එතකොට ඔයක යනවා ඒ දරුවගේ මනසට. මනසට ගියාම සබ්කොන්ෂස් මයින්ඩ් එක තමයි ප්‍රෝග්‍රෑම් වෙන්නේ. හරි දැන් අපි අද දවසේ අවසාන කොටසට එනවා මම උත්සාහ කරන්නම් පුළුවන් තරම් ඉක්මනට ඉවර කරන්න. limiting beliefs කියන ඒවා මෙන්න මේ විදිහටයි හැදෙන්නේ. දැන් මේ වම් පැත්තේ චිත්‍රයේ ඉන්න කුඩා අලිපැටියෙක්. මේ අලිපැටිය අපි කරන්නේ ගෙනාවහම කැලෙන් ගෙනල්ලා මේ අලිපැටිය අල්ලගත්තාම පොඩි අලිපැටියෙක් හින්දා කකුලේ දන්වැලක් දාලා ඒ ළඟ තියෙන පොඩි ගහක හරි කූඤ්ඤක හරි ගැට ගහනවා. දැන් මේ අලිපැටියට පුරුදු නැහැ එක තැනක ඉඳලා. ඊට පස්සේ එයා කරන්නේ එයා දඟලනවා මේ කූඤ්ඤය ගලවගෙන යන්න. ගලව ගන්න බැරි වුණාම මොකද වෙන්නේ? අර ඇදීම හරහාම දන්වැලෙන් කකුල කැපෙනවා. කකුල කැපිලා කකුල තුවාල වුණාම ඊට පස්සේ එයා හිතනවා මං කකුල ඇද්දොත් තමයි කකුල රිදෙන්නේ. ඒකෙන්ද මං අදින්න නැතුව ඉන්නවා. ඊට පස්සේ මේ අලිපැටිය ලොකු වුණාම නිකන් කකුල දන්වැලක් ගැට ගහලා අනිත් කොන ගැට ගසන්න නැතුව තිබුණත් සමහර විට එයා දන්වැල අදින්නේ නැහැ. මොකද එයාගේ මනස කන්ඩිෂන් වෙලා තියෙන්නේ මේක වේදනාවේ සංකේතයක්. ඔය වගේ තමයි අපි ජීවිතේ නොයෙකුත් දේවල් අපි දාගන්නවා ලිමිටින් බිලීෆ්ස්. අර මං කලින් කිව්වා වගේ අපි හොඳ මදි, සල්ලි මදි, දැනුම මදි, උගත්කම මදි නොයෙකුත් ලිමිටින් බිලීෆ්ස් දාගන්නවා. මොකද අපි කැමති නැහැ මේ වේදනාකාරී හැඟීම ගන්න. නමුත් අපි ඒක තේරුම් ගත්තා නම් ඒක අපිම දාගත්තපු සංකල්පයක් විතරයි කියලා අපිට හැකියාව තියෙනවා ඒවා කඩාගෙන අපිට ඉදිරියට යන්න. ඒකට තමයි මේ කියන්නේ the hardest prison to escape is in our own mind. අපිම තමයි අපිට කොටුවක් ගහගන්න අපේ ජීවිතයට කොටුවක් ගහගන්න ඒ කොටුව ඇතුලේ අපි වැඩ කටයුතු කරන්න. ඒ කොටුව කඩා ගන්න පුළුවන් නම් අපිට යන්න පුළුවන් දුර කොහොමද? මේ බලන්න ඒකට උදාහරණයක් මේ කියන්නේ මේ වීඩියෝ එකේ කියන්නේ ඒ කාලේ තිබුණ පිළිගැනීමක් තමයි යම්කිසි පුද්ගලයෙකුට හැකියාවක් නැහැ 70ක් දුවන්න විනාඩි 4කට අඩුවෙන් කියලා. විනාඩි 4කට අඩුවෙන් දුවන්න ගියොත් එහෙම එයා මැරිලා වැටෙනවා කියලා. එතකොට මේ රොජර් බැනිස්ටර් කියන ඇත්ලීට් ඒ කාලේ මෙඩිකල් ස්ටුඩන්ට් කෙනෙක් එයා දිව්වා 1954 දී 70ක්ම දිව්වා විනාඩි 4කට අඩුවෙන්. හැබැයි මේකේ තියෙන ගත යුතු දේ තමයි එයා දුවලා අවුරුදු 2ක් ඇතුළත ඇත්ලීට්ස්ලා 16 දෙනෙක් රොජර් බැනිස්ටර්ගේ රෙකෝඩ් එක කැඩුවා. එතකොට මේ කොහෙද මේ ලිමිටේෂන් එක තිබිලා තියෙන්නේ? ඒගොල්ලන්ගේ මනස් වල. අපි පොඩ්ඩක් මේ වීඩියෝ එක බලමු. 25-year-old Roger Bannister, third from the left, gets away at the Iffley Ground, Oxford, for the race of his life. For years, he has dreamed of becoming the first man to run the mile in less than 4 minutes, and now, with Chris Brasher setting the pace in front, he's decided that this is the right moment. Bannister's old friend and rival, Chris Chataway, is in third place, waiting his time to take over as pacer. After 2.5 laps, Brasher gives way to Chataway. Bannister, a superb tactician, has suffered some criticism in the past for adopting his own rather unorthodox training methods, but they're paying dividends now. Despite the slight wind, he's clocking great time. Any moment now and we'll see the famous Bannister burst. And here he comes. Bannister goes streaking forward with about 250 yards to the tapes. Just look at his action as his long legs carry him nearer that world record. Though he's out on his feet, his coach and team manager tell him he's achieved his ambition. The mile in 3 minutes, 59.4 seconds.
A magnificent win for Great Britain. Bannister, a medical student, has clipped Gunderhaug's record by 2 seconds. With disarming modesty, he has this to say about his triumph. Well, all I can say is that I'm absolutely overwhelmed and delighted. It was a great surprise to me to be able to do it today, and I think I was very lucky. දැන් ඔන්න ඔය වගේ අපි ජීවිතයේ මූලික වශයෙන් අපේ තියෙනවා පැතිකඩවල් හයක්. ඒ පැතිකඩවල් හය තමයි මම මේ පෙන්නලා තියෙන්නේ. ඔයගොල්ලන්ගේ හෑන්ඩ්බුක් එකෙත් මේ පින්තූරෙම තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ ජීවිතයේ තියෙන එක වාරකට මේ සේරම තියෙන ලිමිටිං බිලීෆ්ස් Tamanට නැති කරගන්න බෑ. Tamanට ඔය පැතිකඩවල් හයෙන් වඩාත්ම වැදගත් තියෙන ලිමිටිං බිලීෆ් එකක් තෝරගන්න. ඒ තෝරගත්තාම අපි කොහොමද මේ ලිමිටිං බිලීෆ් එක අපි නැති කරගන්නේ කියන එක අපි ඊළඟට බලමු. උදාහරණයකට අපි හිතමු යම්කිසි කෙනෙකුට තියෙනවා මට අලුතෙන් ව්‍යාපාරයක් පටන් ගන්න ඕනේ. ඒ ව්‍යාපාරය පටන් ගන්න අවශ්‍ය මුදල් ප්‍රාග්ධනය මට නැහැ කියලා ලිමිටිං බිලීෆ් එකක් තියෙනවා කියලා හිතමු. එතකොට ඒක එන්නේ මේ ෆයිනෑන්ස් ඇන්ඩ් කැරියර් කියන සෙක්ෂන් එකට. එතකොට ඒක නැති කරගන්න ඒ වගේ තියෙන්න පුළුවන් ලිමිටිං බිලීෆ්ස් තමයි මේ දාලා තියෙන්නේ. fear of failure, fear of success, others hold me back. ඒ වගේ නොයෙකුත් ලිමිටිං බිලීෆ්ස් තියෙන්න පුළුවන්. The greatest barrier to success is the fear of failure. තමයි හුඟක් වෙලාවට වෙන්නේ අපි බල තේරුම් ගත්තොත් එහෙම අපි fail වෙයි කියන බය තමයි තියෙන්නේ. but overcoming limiting beliefs අපි කරනවා නම් කරන්න තියෙන විදියක් තියෙනවා. ඒකට ක්‍රියාකාරකමක් තියෙනවා. අපි limiting belief එක අපි ලියනවා. පොලේක ලියනවා. ලියලා බලනවා හරි මම මෙන්න මේ මට ප්‍රාග්ධනය නැති නිසා තමයි මම ව්‍යාපාරය පටන් ගත්තේ නැත්තේ. ඊට පස්සේ ඒක පැත්තකින් තියලා තමන් කල්පනා කරනවා තමන්ට ඕන තරම් සල්ලි තිබුණා නම් ව්‍යාපාරය පටන් ගත්තා නම් තමන් ඩ්‍රීම් කරනවා තමන් කොතනද ඉන්නේ කියලා. එතකොට තමන්ට පෙනේ සමහර වෙලාවට තමන් ලංකාවේ ඉන්න අග්‍රගණ්‍ය ව්‍යාපාරිකයෙක් වෙලා අලුතෙන් ව්‍යාපාරයක් පටන් අරගන්න මිනිස්සු 30-40,000කට රස්සාවල් දීලා තමන්ට පෙනේ මේ වගේ චිත්‍රයක්. එහෙමනම් බලනවා ඒකට ගිහපු කට්ටිය කවුද? ඒ වගේ තියෙන පුළුවන් තමන්ට රෝල් මොඩල්. ඒ රෝල් මොඩල් එක හඳුනා ගැනීමෙන් පස්සේ තමන් තමන්ගේ සබ්කොන්ෂස් මයින්ඩ් එකට දානවා මේ ඩ්‍රීම් එක මම මෙන්න මෙතනයි ඉන්න ඕනේ කියලා. ඒ එතනයි ඉන්න ඕනේ කියන සබ්කොන්ෂස් මයින්ඩ් එකට අපිට පුළුවන් නම් අපේ මයින්ඩ් එක ප්‍රෝග්‍රෑම් කරගන්න. ඒ ප්‍රෝග්‍රෑම් කර ගැනීම හරහා අපිට ඒ යන ගමනට යන්න ශක්තියක් අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඒ කරන ක්‍රම දෙකක් තමයි මේ දාලා තියෙන්නේ. මේක ඉන්ටර්නෙට් එකෙන් බලන්න. creative visualization technique සහ lucid dream therapy කියලා තියෙනවා. මේ දෙක මම වැඩි විස්තර කරන්න යන්නේ විලා නැති හින්දා. නමුත් මේ දෙක අනිත් දවසේ මම ආයි රිවයිස් කරනකොට පොඩ්ඩක් අපි කරමු. නමුත් ඕගොල්ලෝ මේක කියවලාම මට ලේසි මේක පැහැදිලි කරන්න මොකද්ද creative visualization මොකද්ද lucid dream therapy කියලා කියන්නේ. මේ lucid dream එක ගැන පොඩි වීඩියෝ එකක් තියෙන්නේ ටෙක්නික් එක ගැන. Lucid dreaming is more than just having a vivid dream. It has an extra element to it. One can receive full control over the reality that he or she is experiencing. When we access this state, it is possible to access deep levels of the mind, which are otherwise inaccessible. While lucid dreaming, we are in direct contact with our subconscious, and it's possible to create and change programs and belief systems from the deepest levels of our minds. It's the same as changing the programs and settings of a computer directly from inside the control panel. The benefits of this incredible ability are genuinely marvelous. A recent experiment published by the Journal of Neuroscience determined that people with high dream lucidity reported having a higher ability to reflect on their own mental state. A group of scientists in Germany performed this large-scale research, and in the end, they found what's unique and different in the brain of people who regularly practice lucid dreaming. They conducted brain scans on several people who reportedly lucid dream often. They found that the area of the brain responsible for self-reflection, among others, is significantly larger among lucid dreamers. The anterior prefrontal cortex is also responsible for executive filtering, deciding which actions and thoughts are relevant and which are irrelevant. On the public release of the research, Dr. Elisa Filovich, who is the leader of the study, stated,
Our results indicate that self-reflection in everyday life is more pronounced in persons who can easily control their dreams. The researchers further wanted to know whether metacognitive skills can be trained. In a follow-up study, they intended to train volunteers in lucid dreaming to examine whether this improved the capability of self-reflection, and the results were again successful. Apparently, lucid dreaming can help us become more self-aware, find answers, improve creativity, increase visualization power, help us heal from past traumas and fears, and so much more. Once you know you are dreaming, you can do anything your mind can imagine without obeying the laws of society and physics, allowing you to unleash the full potential of your brain and directly access, communicate, and rewrite your subconscious mind. Throughout our history, there have been many geniuses, such as Nikola Tesla, Albert Einstein, and many others, who used lucid dreaming to help on their greatest achievements. In the book, My Inventions, the autobiography of Nikola Tesla, Tesla stated, "Every night, and sometimes during the day, when alone, I would start on my journeys, see new places, cities, and countries, live there, meet people, and make friendships and acquaintances. And however unbelievable, it is a fact that they were just as dear to me as those in actual life, and not a bit less intense in their manifestations. This I did constantly until I was about 17, when my thoughts turned seriously to invention. Then I observed to my delight that I could visualize with the greatest facility. I needed no models, drawings, or experiments. I could picture them all as real in my mind. My method is different. I do not rush into actual work. When I get an idea, I start at once building it up in my imagination. I change the construction, make improvements, and operate the device in my mind. It is absolutely immaterial to me whether I run my turbine in thought or test it in my shop. I even note if it is out of balance. There is no difference whatever. The results are the same. In this way, I am able to rapidly develop and perfect a conception without touching anything. When I have gone so far as to embody in the invention every possible improvement I can think of and see no fault anywhere, I put into concrete form this final product of my brain. Invariably, my device works as I conceived that it should, and the experiment comes out exactly as I planned it. In 20 years, there has not been a single exception. Why should it be otherwise? දැන් ඒ අපි කරේ lucid dreaming ගැන ඔයගොල්ලන්ට පොඩි අවබෝධයක් දෙන්න. මේ හැම එකම මම ඔයගොල්ලන්ට යෝජනා කරන්නේ බලන්න, නැවත වාරයක් බලන්න. එතකොට මේකෙන් ගන්න තියෙන කරුණු තමන්ගේ ජීවිතයට එකතු කරගන්න පුළුවන්. හරි. දැන් මේ කරුණු සියලුම දේ කරේ තමන්ගේ ජීවිතේ පරමාර්ථය මොකද්ද? තමන් ගැන හඳුනා ගැනීමටනේ. ඒකට මම දැන් අද කරන්න තියෙන කරුණු ටික මම ගොනු කරා. ඔයගලන්ට මම දෙනවා homework කීපයක්. ඒක තමයි පළවෙනි එක මේ exercise එකක් තියෙනවා. මේක මම හිතන අපේ team එකටත් පුළුවන් වෙයි. මේක කියවන්න පුළුවන්ද කියලා බලන්න. මේක paradigm shift එකක් විදියට හිතුවොත් තමන්ට පුළුවන් මේකෙන් කියන වචනේ මොකක්ද කියලා හිතා ගන්න ඕන පළවෙනි එක. දෙවෙනි එක මේ වචන වලින් කියවෙන ඕගොල්ලන්ට පේන අර්ථ දැක්වීම දෙන්න. දැන් උදාහරණයක් හැටියට මෙතන මැද තියෙනවා අපිට පේනවා මේක භාගයට ලියලා දෙන්නේ half hearted. හරි? half hearted කියන එක තමයි ඒක අර්ථ දැක්වීමක්. ඒ වගේ තමන්ට කොච්චර අර්ථ දැක්වීම දෙන්න පුළුවන්ද මේ දීලා තියෙන ඒවල් වලට. back door ඊට උඩ තියෙන එක මොකද්ද? door කියන එක අනිත් පැත්තට ලියලා තියෙනවා back door. ඒ වගේ තමන්ට අර්ථ දැක්වීම දෙන්න පුළුවන් ඒවා පුළුවන් තරම් ලියන්න. තුන්වෙනි එක simple gratitude මේක තමයි අද දවසේ වැදගත්ම එක. මේක ලියන්න ඕනේ අර මං කියවනේ අපි හොඳ දේ ගැන තමන්ට උන යහපත් දේවල් ගැන තමන් හිතන තරමට තමයි තමන්ගේ vibration level එක වැඩි වෙන්නේ. එතකොට ඒ vibration level එක වැඩි වෙනකොට තමයි තමන්ට විශ්ව ශක්තියත් එක්ක connect වෙන්න පුළුවන් වෙන්නේ.
මේ ලියපු sample එකක් තියෙන. Thank you universe for the good things in my life that I don't know about yet. ඒ විදිහට මේ thanking statement එකක් මේක ඕගොල්ලන්ගේ වචන වලින් ඕගොල්ලන්ගේ භාෂාවකින් ලියන්න. මේක ලියන්න ඕනේ questions 3 සහ 4 ඔයාගෙන ලියන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ පියා වෙනුවෙන් ඔයා ලියන්න ඕනේ gratitude statement එකක්. මෙච්චර හොඳ පියෙක් මම ලැබපු හින්දා මේ විදිහට මට මේ දේවල් වුණා කියලා තමන්ගේ පියා ජීවිතන අතර හිටියා නැත්නම් තමන්ට පුළුවන්කම තියෙනවා ඒ gratitude එක තමන්ගේ පියාට ලබා දෙන්න. ඔන්න ඔය කර්ම 4 questions 4ක් තියෙනවා ඔයගලන්ට අද දවසේ කරන්න. මේ gratitude statement එකක් ලියනවා නම් ලියන්න ඕනේ ලස්සනට පින්තූර දාලා ඔයගලන්ට වාට දාලා පින්තූර ඇඳලා ඔයගලන්ට ලියන්න පුළුවන්. හරි images වලින් ඕන digitally හදාන්නත් පුළුවන්. එහෙම නැත්නම් අඳින්න පුළුවන්. ඒ කිරීම හරහා කරන්න පුළුවන්. ඊට පස්සේ තමන්ගේ පස්වෙනි එක තමයි තමන්ගේ limiting beliefs එකක් මෙන්න මේ strengths weakness opportunities threats වලට map කරලා ඒවෙන් හොයාගන්න අර එක limiting belief එක හොයාගෙන ඒක නැති කරගන්න තමන්ගේ subconscious mind එකට කොහොමද message එකක් දෙන්නේ කියන එක කරන්න. Illustrative paradigm shift statement as creative and attractive as possible, overcoming limiting beliefs, knowledge, skills, abilities. මේ විදියට paradigm shift එකක් තමන් කරනවා නම් limiting belief එකක් නැති කරගන්නේ කොහොමද කියන එක කරන්න. මේ ටික සේරම ඔයගලන්ට ලබා දෙයි ඔයගලන්ගේ මේ team එකෙන් coordinating team එකෙන් ඒක අරගිය සැරේ වගේම ලස්සනට ඒවට උත්තර ලියන අය අපි බලමු. මම හිතන්නේ ගිය සැරේ ගොඩක් කට්ටිය උත්තර ලියලා ඒගොල්ලෝ මේවා ග්‍රහණය කරගෙන තමන්ගේ කරගෙන ඒවට උත්තර ලියන්න. ඊළඟට paradigm shift commitment my goal I am so happy and grateful now මෙන්න මේවා වෙනස් කරපු හින්දා මට පුළුවන් වෙනවා මේ වෙනසට දැන් ගොඩක් වැඩ තියෙනවා කරන්න. ඒ කරලා ඉවර වෙන අයට අපිට දෙන්න පුළුවන් වෙනවා අර විදියටම අපි පොතක් දෙන්න උත්සාහ කරනවා managing oneself පීටර් ඩ්‍රක්කර්ගේ මේ පොත දෙන්න බලාපොරොත්තු වෙනවා. දැන් මම එක නම් කියනවා ඔයගොල්ලන්ට මම කිව්වා බොබ් ප්‍රොක්ටර් කිව්වා ජෝ ඩිස්පෙන්සර් කිව්වා දැන් කියනවා පීටර් ඩ්‍රක්කර් කියලා මේ කියන්නේ මේ එක ෂේර්ස් වල නොයෙකුත් contribution කරපු පුද්ගලයෝ. එතකොට ඔයගොල්ලන්ට ඉන්ටර්නෙට් එකෙන් ගියොත් එහෙම ඔයගොල්ලන්ට නම් තියෙනවා ඔයගොල්ලන්ට හොයාගන්න ලේසි. මොකද අපි හුඟක් වෙලාවට මේවා තනිවම හොයාගතපු දේවල්. ඒකට මඟ පෙන්වීමක් තමයි මෙතනින් වෙන්නේ. දැන් ඔය කරුණු ටිකත් එක්ක අපිට පුළුවන් නම් අපේ පැරඩයිම් එක වෙනස් කරන්න අපිට අපේ ජීවිතය වෙනස් කරන්න පුළුවන් වෙයි. ඊට අමතරව තියෙන ඔයගලන්ට කරන්න තව මේ සබ්මිට් කරන්න නෙමෙයි Netflix වල තියෙනවා Secret කියලා ෆිල්ම් එකක්. මේකේ කතා කරන්නේ මේ subconscious mind එක ප්‍රෝග්‍රෑම් කරන හැටි YouTube එකේ තියෙනවා. මේ Secret කියන ෆිල්ම් එක බලන්න. රොන් මල්හෝත්‍රගේ තියෙනවා traditional education versus financial literacy කොහොමද වැදගත් වෙන්නේ කියලා. රොබර්ට් කියෝසාකිගේ තියෙනවා rich dad and poor dad කියලා. මේක ලබන සතිය වෙනකොට කියවන්න නෙමෙයි මම කියන්නේ. නමුත් පුළුවන් තරම් මේවා ඔයගොල්ලෝ රෙකෝඩ් කරගෙන බලන්න ඕගලන්ට ඉඩ තියෙන හැටියට ඔයගලගේ ජීවිතවලට ලොකු වටිනාකමක් වෙනසක් ලැබෙයි. දැන් ඒ සියලු දේවලුත් එක්ක අන්තිමේට මම questions and answers clarify කරා. මේ තියෙන්නේ මගේ පියත් සමග මම ගතපු පින්තූරයක්. මේ මම මගේ පියා වෙනුවෙන් මම ලියපු ලියවිල්ලක් තමයි මේ තියෙන්නේ. ඒකත් ඒ අර වැඩ කරන්නේ gratitude statement එකක් හැටියටම තමයි. ඔය අර්ථ දැක්වීමත් එක්ක මම අවසානයට යන්නම්. මෙතෙන්දී දැන් අපි පළවෙනි සැරේ කතා කරේ ඕගොල්ලෝ වෙනුවෙන් තමයි අපි මේ ගීතයක් වෙන් කරේ. මෙතෙන්දී මේ ගීතය අපි වෙනුවෙන් කැපවුණු සියලුම පියවරුන් වෙනුවෙන්. මේ ගීතයෙන් පස්සේ මට පුළුවන් බාර දෙන්න අපේ ශාන් පුතාට වැඩ කටයුතු ටික ඉතුරු ටික කරගෙන යන්න. සෑයවිය දිවි අඹරට නැගුණ සුදොහුන් පියාවිය සක්විති මගතන
සමනල පව්වවිය දුක සැප සමගලන පිය මහරජුනි අපගේ පැලේ රජ කරන අසෙනිය වැසිරුදුරු වදවලසුන් අතරේ සිව් මහා දෙවිලුවී නිතිරැකවල් සැදුවේ හිරුටත් කලින් නවදිව කෙත්මත් තැනුවේ පෝසත් පාරමී ගුණයෙනි අප වැඩුවේ දස් නිරිනුසේ අත් දෙකත් හදලා පැලයිනි වැටෙත් ගණපති රූපය ඇඳලා තුසිතක ඉසුරු පැලවට සිව් කොළ තබලා ලෝතුරු සුවවිදි අප රජවනු දැකලා ලෝතුරු සුවවිදි අප රජවනු දැකලා ලෝතුරු සුවවිදි අප රජවනු දැකලා දැයි මේ පුත්කාර පුළුවන් අවසානයේ කරන්න. හොඳයි බෙහෙවින්ම ස්තුතියි ඔබතුමන්ට. හරවත් වැඩසටහන් මාලාවක තවත් සුවිශේෂී අවස්ථාවක නිමාව අද දිනේදී සම්නිටුවන් වෙනවා. ඉතින් සස්නක සංසදයේ වසර 25ක ඉතිහාසයක් තියාගෙන අද ලස්සන ගමනක යනවා. ඉතින් සස්නක සංසදයේ සරසවිපියකට ප්‍රධාන ව්‍යාපෘති යටතේ පැවැත්වෙන Lead Yourself දීප ව්‍යාප්ත නායකත්ව හා පෞරුෂ සංවර්ධන වැඩසටහන් මාලාවේ දෙවන සැසිවාරයේ අද දිනේ මේ ආකාරයට ඉතා සාර්ථක ලෙස අවසානයක් දකිනවා. ඉතින් අද දිනේ සුපුරුදු පරිදි අපගේ ගෞරවනීය ආරාධනය පිළිගෙන මෙම අවස්ථාවට සම්ප්‍රාප්ත ආයතනික අධ්‍යක්ෂ මානව සම්පත් තොරතුරු තාක්ෂණික සහ උපාය මාර්ගික කළමනාකරණය පිළිබඳ ගරු උපදේශක නව්‍ය දැක්මක නායකයෙක් වන ඉංජිනේරු ගාමිණී නන්ද ගුණවර්ධන මැතිතුමනි ඔබතුමන්ට අපි තාමත්ම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා කාර්යබහුල ජීවිත කතාවක කාර්යබහුල රාජකාරී මැද සස්නක සංසදයේ වෙනුවෙන් විතරක් නෙවෙයි අනාගත පරපුරක් වෙනුවෙන් Tamanගෙන් අනාගතයට දෙන්න පුළුවන් ඊළඟ පුරුකකට අමුණන්න පුළුවන් ලස්සන කතාවල් ලස්සන න්‍යායික දැනුමත් එක්ක අද දිනේ අපිත් එක්ක එකතු වුණාට ඔබතුමන්ට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ඔබතුමන්ගේ පැමිණීම අපි ඉදිරියේදී ගෞරවයෙන් සිහිපත් කරන අතරම නොමදව සස්නක සංසදයේ වෙනුවෙන් උපදේශන ලබා දෙමින් අපව නිරන්තරයෙන් නිවැරදි මාර්ගයේ යොමු කරන සිහිපත් කළ යුතුයි සස්නක සංසදයේ ගරු සභාපති අපේ එක්සත් ජාතීන්ගේ සංවිධානයට අනුබද්ධ ජාත්‍යන්තර වෙළඳාම් පිළිබඳ ලෝක සංවිධානයේ සහ ඇමරිකාවේ වොෂින්ටන්හි පිහිටි ලොව ප්‍රමුඛ පෙළ උපදේශක සමාගමක් වන ඩිලොයිට් කන්සල්ටින් ආයතනයේ ගරු උපදේශක ශ්‍රේෂ්ඨාධිකරණ නීතිඥ ආර්ථික විශේෂඥ බාහිර කතිකාචාර්ය
ශාස්ත්‍රක සංසදයේ ගරු සභාපතිතුමන් හසිත විජේසුන්දර මැතිතුමන් ඉතාමත්ම ගෞරවයෙන් ඔබතුමන්ව සිහිපත් කරන අතර ඔබතුමන්ට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අපව මේ නිවැරදි මාර්ගයක යොමු කරනවට ඒත් එක්කම අද දිනේ ශාස්ත්‍රක සංසදයේ ආරාධනය පිළිගෙන මෙම අවස්ථාවට එකතු වෙලා ඉන්න lead yourself ව්‍යාපෘතියේ සියලුම සංවිධායකවරුන්ට ඒ වගේම අපේ සියලුම පිළ හෙඩ් වරුන්ට අපේ ගෞරවනීය බලකණ්ණු නායකයින්ට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම සියලුම සංවිධායකවරුන්ට නැවත නැවතත් ස්තුතිවන්ත වන අතර අද දිනේදී දෙවන සැසිවාරය වෙනුවෙන් ශාස්ත්‍රක සංසදයේ lead yourself ව්‍යාපෘතියේ දෙවන සැසිවාරයත් එක්ක එකතු වෙච්ච සියලුම විද්‍යාර්ථීන් සියලුම තරුණ පරපුර ඉතාමත්ම ගෞරවයෙන් සිහිපත් කරන ඔබ සැමට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒත් එක්කම ශාස්ත්‍රක සංසදයේ සියලුම සහෘදත්වයට සෑම දිස්ත්‍රික්කයකම අපිට මේ වෙනුවෙන් සහයෝගය දක්වනවා. ඒ සැමටත් අපගේ ගෞරවනීය ස්තුතිය පුද කරමින් මේ මොහොතේදී ශාස්ත්‍රක සංසදයේ මගින් දියත් කරනු ලබන lead yourself දීප ව්‍යාප්ත නායකත්ව හා පෞරුෂ සංවර්ධන වැඩසටහන් මාලාවේ දෙවන සැසිවාරය මෙතෙකින් නිමවට පත් වෙනවා. ඊළඟ සතියේ ඉතාමත්ම හරවත් විධිමත් සහ තවත් ඔබට දැනගන්න පුළුවන් අලුත් දෙයක් එක්ක ඔබ හමුවට පැමිණීමේ බලාපොරොත්තුවෙන් ශාස්ත්‍රක සංසදයේ අපි අද දිනට ඔබෙන් සමු ගන්නවා. එළඹෙන සතියේ හමු වීමේ බලාපොරොත්තුවෙන් ඔබ සැමට තෙරුවන් සරණයි.